අර අපි පටන් ගමු. ආයුබෝවන් සුබලුත් අවුරුද්දක්, හැපි නිව් ඉයර් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ගොඩක් කලාට කියන්නේ හැපි නිව් ඉයර් කියන්නේ කියන්නේ අර අපි අප්‍රේල් 14 වෙනි සුබලුත් අවුරුද්දට තමයි මේ සාමාන්‍ය සුබලුත් අවුරුද්දක් කියන්නේ. එතකොට ජනවාරි 1 වෙනිදා සාමාන්‍යයෙන් හැපි නිව් ඉයර් කියන එක හැමෝටම හැපි නිව් ඉයර් සුබලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා. 2022 අවුරුද්ද ඕගොල්ලෝ 2023 තමයි ඒ ලෙවල් කරන්නේ. හැබැයි ඒ ලෙවල් 2023 කරාට ඔගොල්ලෝ හැමෝටම මම කියවා ඒනල් වල තීරණාත්මකම අවුරුද්ද මේ පොඩ මම හැපි නිව් ඉයර් කිව්වා පොඩ ඉස්සත් එකේ දාන්න මේ ඒකෙන් හරි මොනවා හරි හැපි නිව් ඉයර් කියලා දාන්න ඉතින් ඒක මේ සම්බන්ධ වෙන්න එපා ඒකවත් දාන්න හරි ඉස්සත් එකේ ප්‍රශ්න හම් නැහැ ඉස්සරහට හරි එතකොට දැන් ඉපදෙන් දාන්න එපා දැන් මොකද කරන්නේ පාර දැන් කියලා මම ඉස්සර ගත්තා වගේ හරි එතකොට මේ මම කිව්වා 2023 අවුරුද්දම ඔගොල්ලෝ එළුව කරන්නේ හැබැයි 2023 ඔගොල්ලෝ එළුව කරාට 2022 අවුරුද්ද තමයි ඔගොල්ලන්ගේ ඒ ලෙවල් වල වැඩගත් අවුරුද්ද හරි ඒ කියන්නේ ඒ ලෙවල් වල මම කිව්වා අපි 2021 මේ අවුරුද්දේ ඔයගලන්ගේ ෆවුන්ඩේෂන් එක ඇතුළු අපි කරපු පාඩම් වලින් ෆවුන්ඩේෂන් එක හදලා 2022 තමයි මේ ගේ හදන්නේ. 2022 තමයි ගේ හදන්නේ. ඊට පස්සේ 2023 ගියාම 23 තමයි අපි කරන්නේ අර ෆිනිෂින් කරන වැඩ ටික වහලා ගහලා, ජනේල් ගහලා, දොරවල් ගහලා, ගෙදරට බඩු අරගෙන ඉවර කරන වැඩ ටික කරන්නේ 2023. ඊට පස්සේ ගෙට ගෙවදෙන්නේ 2023 ගෙට ගෙවදෙනවා කියලා කියද්දී ඒ ලෙවල් විභාගයට මුහුණ දෙනවා කියන එක. පැහැදිලිද? අරගෙන 2022 අවුරුද්ද හැමෝටම හොඳ අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ස්ටඩිස් පැත්තෙන්, අධ්‍යාපනයේ පැත්තෙන්, ඒ වගේම ආධ්‍යාපනයේ බාහිර දේවල් කරනවා නම්, ක්‍රීඩාවක් කරනවා නම්, ගිය අවුරුද්ද වල වාදේ කරන්න බැරුණා. නමුත් මේ අවුරුද්දේ පොඩ පොඩ වාදේ කරන්න අවස්ථාව වෙනවා. ඉතින් ඒව ඒ සියලු දේවල් වලට හොඳින් ඉතින් කරන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒකෝර ඕගලන්ට තේරෙන්නේ නැති දැන් පොඩ පොඩ දැන් ඕගොල්ලෝ දැන් ඒවලට ආවට පස්සේ දැන් ඉදිරියට අපි ඕගොල්ලන්ට තේරෙනවා දෙසැම්බර් 1 දෙසැම්බර් 31 ජනවාරි 1 වෙනිදා කියන්නේ තවත් එක් දවසක් විතරයි කියන්නේ. ඒ කියන්නේ ඒ මට්ටමකට එනවා ඒක හරි අපි උරත් අවුරුද්ද අලුත් අවුරුද්ද ආවහම සමරන ඕගොල්ලෝ රතු දෙහාලා ඒව කරලා ඔහොම සමරන වැඩි. හරි මේක සාමාන්‍ය දෙයක්. ඒ රතු දෙහාලා ওই විදිහට ඒ ආකාරයෙන් ඔගේ සමරන. නමුත් මේ එක්තරා අවධියකට ගියාට පස්සේ අපිට තේරෙනවා මේ දෙසැම්බර් 31යි ජනවාරි 1 වෙනිදා අතර වෙනසක් නේ. උදාහරණයක් බැලුවොත් එහෙම දැයි ඕලල් කාලේ හැබැයි මේකේ සාමාන්‍ය ජනවාරි 1 වෙනිදා ක්ලාස් එකක් කියන්නේ නැහැ. ඒ ඊට කලින් 9 8 දිහෙම කියන්නේ. නමුත් ඒනල් වලට ආවහම අර අපි සාමාන්‍යයෙන් කරන්නේ දෙසැම්බර් අන්තිම සතියේ නිවාඩු දෙනවා. ඒ දෙන්න සාමාන්‍ය ස්ක්‍රිප්ට් එකක් කියන්නේ සහ සර්ලට උනත් ඒගොල්ලන්ගේ මේකේ සතියක් කියන තමයි නිවාඩු දෙන්නේ. හැබැයි අපි මේ සතිය මුත්‍රි අපි නත්තල් දවසේ ඉඳී කරා. නත්තල් දවසේ ඉඳගෙන 25 දවසේ ඔක්කොම නත්තල් දවසේ ඉඳි හරි කොහොම හරි ඉඳී කරා. ඊට පස්සේ අද අපාල වෙන ක්ලාස් එකක් කරනවා. ඉතින් මේක සාමාන්‍ය දෙයක්. දැන් ඔබ සම්සාරේ කතා කරා උදේ ඉස්සරහම සම්සාරේ ක්ලාස් එකක් ඉන්නවා. ඒක නිසා සම්සාරේ ක්ලාස් එකක් කරනවා මේ වෙලාවේ. පැහැදිලිද? ඒකින්ද මේ ඒක සාමාන්‍ය දෙයක්. ඒක අපි අද සහභාගී වෙන හැටි මේ සමහර අයලා තියෙන පුළුවන් මොන හරි පවුලේ අයද යන්න රන්ච් එකක ඔය වගේ දේවල් තියෙන පුළුවන් කලින් යන්නවට කියන්න ප්‍රශ්නයක් නැහැ. කොහොම ක්ලාස් එක කරනවා සාමාන්‍ය අපි එක විතර වෙනකන් අද අපි ත්‍රිකෝණ විදියේ දේවල් කුරුස් ප්‍රමයේ සදාරවසේ සාකච්ඡා කරන්නේ. හරිද? හරි. ඊට පස්සේ දැන් අපි අනිත් එක ෆිසිකල් ක්ලාස් පටන් ගන්න එක සම්බන්ධයෙන් මේ ඒක පොඩ්ඩක් කියන්න ඕනේ. ෆිසිකල් ක්ලාස් මම මෙහෙමයි කරන්නේ. අතසන්න සර් කිව්වා එයා කරන්නේ අද දැන් ඔන්ලයින් මේ පළවෙනි සතිය ඔන්ලයින් කරලා දෙවෙනි සතිය නම් ළමයිව දෙන්නවා. මම හිතන්නේ ඕගොල්ලෝ සර්ගේ ක්ලාස් ළමන සතිය ඉඳලා ෆිසිකල් යන්න ඉන්න කටි ඇති. මාත් මේ මාසේ ෆිසිකල් පටන් ගන්න තමයි හිතියේ. නමුත් ඉතර අත්‍යවශ්‍ය කාරණාවක් තියෙනවා, බෞද්ධ කාරණාවක් තියෙනවා. මට ෆිසිකල් ක්ලාස් එක මම මේ මාසේ පටන් ගන්න නැත්තේ මට දැන් මේ ළමන සතිය පටන් ගන්න පුළුවන්. නමුත් සමහර වෙලාවට ඊට පස්සු සතිය ආයේ ඒ කියන්නේ මම ඕගොල්ලන්ට කියන්න ඕගොල්ලෝ මේක. ඉතින්ද ඔය එක්සෑම්ස් වගේ තියෙනවා මට ලෝ කොලෙජ් එකේ ඒක සෙරිබ්‍රාරුද්ද සමහර වෙලාවට වැටෙනවා. එතකොට දැන් ෆිසිකල් පටන් ගත්තොත් මට ඕනේ විගඩම් ෆිසිකල් කරගෙන ඉන්න ෆිසිකල් පටන් ගත්ත ගමන් ආයේ ඊළඟ සතිය අපි ඔන්ලයින් කරමු කියලා මාරු කරන්න මම ආස නැහැ. ඒක හින්දා මම මේ සතිය සාමාන්‍ය විදිහට ෆිසිකල් මම කරනවා. එතකොට සහ ඒකත් සහ දවස් සහ වෙලාව වෙනස් වෙන විදිහ මම කියන්නම්. හරිද? දවස් සහ වෙලාව වෙනස් වෙන විදිහ මම කියන්නම්. එතකොට ඒ විදිහට ඕගොල්ලන්ට අනුගත වෙන්න පුළුවන්. ඉතින් මේ මාසේ ඒ එක හේතුවක් තමයි. ඒක ප්‍රධාන හේතුව තමයි දෙන්නේ. බොරු කියන්නේ නැහැ. මට ස්ටැම් කීපයක් තියෙන හින්දා ඒකත් එක්ක අනිත් තියෙන හේතුව තමයි අර මේ ක්ලාස් ෆිසිකල් පටන් ගන්න සමහර අය මේලා එන්න බැරි වෙලා සමහර අය එන්න පුළුවන් වෙනවා. එතකොට ඒ හේතුව හින්දා Tamanta ඔන්න ඒ කියන්නේ හරි මං යන්නේ ෆිසිකල් ක්ලාස් එකකට මං යන්නේ විගරම කරන ඔන්ලයින් ක්ලාස් එකකට කියලා තීරණය කළා. හරිද? ආ ඒ තීරණේ අරගෙන ඒකට අනුගත වෙන්න කාලයක් ඕනේ. එතකොට ඒකයි මම මේ මාසෙට කියන්නේ. හරිද? එතකොට අපේ මෙන්න මෙහෙමයි මෙහෙමයි අපි ෆිසිකල් ක්ලාස් එක වෙන්නේ. ඔයගොල්ලෝ ක්ලාස් එක වෙනකක් නැහැ. සෙනසුරාදා උදේ 8ට තමයි ක්ලාස් එක වෙන්නේ. හරිද? සෙනසුරාදා
උදේ අතර තමයි ක්ලාස් එක තියෙන්නේ. උදේ අතේ ඉඳන් දවල් 12 වෙනකන් මේක ෆිසිකල් තියෙනවා. මේක අපි මේක මාස් කියලා කියන්නේ මාස් කියවලේ නෙමෙයි. ආයි ක්ලාස් ක්ලාස් අදිනේ නෙමෙයි ලොකු ක්ලාස් අදිනේ. නමුත් මම සාමාන්‍ය විදිහට සාමාන්‍ය ෆිසිකල් පටන් ගත්තාම සීගර ආසන ගන්න කේ කියලා. ලොකු මාස් ක්ලාස් නෙමෙයි. හරි ඕල් පස්සේ දිනන ගහන්න මේක සම්බන්ධයි. හරි හරි එතකොට මේක තියන්නේ අද තන දන්නවා. සීගර විතරයි මම කරන්නේ. මේක තියන්නේ සීගර මේකේ මේ මේක තාලේ තියෙනවා. අපි දැන් මේ කරන වෙලාව. මේක වෙනසක් නැහැ. හරිද? එතකොට දැන් ඒ වෙලාවේ මම ඔන්ලයින් ඔන්ලයින් ක්ලාස් එකක් කරන්නේ නැහැ. මම හේතුව කිව්වා මටත් මේ දී ආයෙ වැඩ දෙකක් ඕනේ නැහැ. මේ වෙලාවේ ක්ලාස් එකේ උගන්නද්දි මොකද කැමරේගේ බෝඩ් එකට ફોකස් කරා. කැමරේගේ බෝඩ් එකට ફોකස් කළා. ඒක ලයිව් එහෙමම zoom එකෙන් දුන්නා නම් මටත් සෑහෙන ලේසි. එතකොට වැඩ දෙකක් ඕනේ නැහැ. හරිද? මම වැඩ දෙකක් ඕනේ නැහැ. එතකොට කෙලින්ම ඒකේ ඕන වෙලාවට මේක බලන්න දැන ඕන වෙලාවට. එතකොට මට ඒක එහෙමම යන්න පුළුවන්. එතන ඒක බලන්න යනවා. ඒක හරම කිව්වා ඒක මම කැමති නැහැ. මොකද අපි හෝල් ක්ලාස් එකේ උගන්වද්දී උගන්වන්නේ එක්තරා විදිහකට. මම කියන්නේ උගන්වන සල්ලි වෙනසක් නෙමෙයි. නමුත් ඒ උගන්වන ෆ්ලෝ එකේ පොඩි යම් යම් වෙනස්කම් කියලා ඒක අපිට පේනවා නම් ළමයිට කම්මැලි කියලා පොඩ්ඩක් අපි වෙන කතාවක් කළා විතර වෙන කතාවක් කියලා අදහස් කරේ. මම මොන විතර කතා නෙමෙයි. නමුත් කැම්පස් එකේ කතාවක් හරි වෙනකට විදිහක් කළා. ඒ වගේ තමයි එවලේ මට මූණ බැලුවම තියෙනවා නම් මේක තේරුම් නැහැ කියලා ආයෙ පාරක් කියලා දී ඒක කර විදි වෙනවා. ඒක එතකොට ඔන්ලයින් එකෙන් බලන් ඉන්න ළමයි එහෙම කරන්න කියලා එපා වෙනවා. ඇයිද? යාළ කම්මැලි නැතුව යාට හොඳට තේරෙනවා එනවා මේක නිකන් මොහොතේ ඉන්න. ඒක කවුරු හරි කෙනෙක් මොනවා හරි අපිට මොකද ළමේ ක්ලාස් එකේ මොනවා හරි ඔය විකාරයක් කළා බයින යාට බැන්නයි කියලා බයින කියලා කිව්වොත් ඉලක්ක කළා බයින නෙමෙයි පොඩි වෙන එක පොඩ්ඩක් අපි කියමුකෝ මොරල් අප් වෙන ටෝක් එකක් දෙනවා කියන්නේ. ඒක අරයක් මොරල් අප් වෙනේ හොඳ අනිත් ඒක දැන් බයින ඉදිරියන්නේ. ඒක අර ඔන්ලයින් එකේ කරන බැල නෑ දන්නේ නෑ මොකද වෙන්නේ. ඒකෙන්ද මම මේ එක මම ඔන්ලයින් කරන්නේ නැහැ. මේක මම ඔන්ලයින් කරන විදිහ ගැන මම වෙනම ලයිව් ඔන්ලයින් ක්ලාස් එකක් කරනවා මේ ගෙදර. එතකොට ඒකට ඕන කෙනෙක් සහභාගී වෙන්න පුළුවන්. මම ඒක කියන්න. හරිද? ඊට පස්සේ අපි ස්පෙෂල් ගෲප් කියන එකක් පටන් ගත්තා. ස්පෙෂල් ගෲප් කියන එක අපි පටන් ගත්ත කාලේ පටන් ගත්තේ ඒකේ මේ සල්ලි කරලා කියන්නේ මේකේ මොකද්ද ගාන 2500යි නේ. මේකේ ගාන 2500යි. දැන් දැනට මේකේ ගාන මේ 2500යි තියෙන්නේ. නමුත් මේකේ يعني ඇත්තටම මුලින්ම පටන් ගත්තේ ගෲප් ක්ලාස් එක පටන් ගත්තේ ළමයි 50ක් විතරයි ගන්න කියලා ලිමිට් කරලා. හරිද? මේ ළමයි 50ක් විතරයි ඉන්නේ කියලා ලිමිට් කරලා තමයි පටන් ගත්තේ. ඒකින් නම් මේ ඒක අපි එක මම වෙලාවක් යන සඳහවස 6ට තියෙනවා. හරි? හවස 6 ඉඳන් 10 වෙනකම්. හවස 6 ඉඳන් 10 වෙනකම් තමයි ඒ ක්ලාස් එක තියෙන්නේ. ඒකත් තියෙන ප්‍රයෝජන මෙගින්ම තමයි. එතන ඕක තමයි 2023 මම කරන මේ ෆිසිකල් ක්ලාසස් ටික ඕක තමයි. 2023 මම කරන ෆිසිකල් ක්ලාසස් එක තියෙන වැඩික තමයි. පැහැදිලිද? හරි එතකොට මම කිව්වේ මේකේ 2500 තමයි දැන් එක. මේක පටන් ගත්තේ. මේක තමයි 5000යි ගන්න කියලා මේක දසන සර්ච් කරනවා. බයෝ සර්ච් කරනවා, ෆිසික්ස් සර්ච් කරනවා, නම්බර් කරනවා, මේ කන්ටිනියස් සර්ච් කරනවා. එතකොට ඒක මුලින්ම පටන් ගත්තේ මේ මාස ගාන 4000යි කියලා. නමුත් 4000 වුණාට පස්සේ කිව්වට ඔන්ලයින් ක්ලාස් එක හිම ගන්න බෑ. ඔන්ලයින් එකේ මාස ලූප් දෙකක් නැහැ. ඒකින්ද 2500 ගත්තේ. එතන මේක ෆිසිකල් පටන් ගත්තේ ඒක ගාන තීරණය කරගෙන. මම මුලින් කියන්නේ සිලෝඩර් එකෙන් තීරණය කරන ගාන තමයි. හැබැයි ඒගොල්ලෝ කිව්වේ කියන්නේ තාම එහෙම පටන් ගත්ත ගමන් දැන් එකපාර දැන් මේ තියෙන තත්ත්වෙ එකපාර කොහොමද මේ ගෲප් ක්ලාස් එක මුලින්ම පටන් ගත්ත ගමන් ඔය සීල් තමයි පටන් ගන්න තියෙන්නේ. එතන මේ ගෲප් ක්ලාස් එක ගන්න මේ වගේ ගියා. ඒතොර ඒකට සම්බන්ධ වෙන්නේ ඒකට එහෙම ගැටලුවක් නොවන කට්ටිය. හැබැයි මම හිතන්නේ පටන් ගත්ත ගමන් මේක ෆිසිකල් පටන් ගත්ත ගමන් මේක ඒක ආය 4000ට යයි කියලා. හැබැයි ප්‍රමාණිකුලව මම දන්නේ කොහොමද එහෙම වෙන්න පුළුවන්ද කියලා. ජනගොල්ලෝ දැනගනින් කිව්වේ ඒක කියන්නද? හරිද? හරි ඊට පස්සේ ওই ක්ලාස් එකේ මේ ඔක්කොම ෆිසිකල් ක්ලාස්. හරි මේ දැන් මේ මාසේ වෙනවා මේ ඔක්කොම ගෙන්නේ මේ පෙබරවාරි දා මම මේ ඉස්සර තුනක් මේ ෆ්ලයර් එකක් දාන්නම් පෙබරවාරි පිට තමයි මෙන්න මේක තියෙන්නේ. හරි හිතර මේවා ෆිසිකල් ක්ලාසස් ගැටලුවක් තියෙනවා නම් අහන්න. හරි ඊට අමතරව දැන් මම මේ වෙලාවක් කල්පනා කරගෙන යනවා. හරිද? මම වෙලාවක් කල්පනා කරගෙන යනවා අපේ ලයිව් ඔන්ලයින් ක්ලාස් එක කරන්න. හරි හරි මෙහෙම දෙයක් තියෙනවා. දැන් මම මේ සෙනසුරාද කරන පාඩම තමයි සඳහ කරන්නේ. ඒතර යම් දිනක සෙනසුරාද ඉන්න බැරිදා කියන්නේ. ඒතර එයා එන්නේ මාස රාසුරක් කමන්නේ එයා ඉන්නේ කොළඹවට නම් එයාට මේ වෙලාවට එන්න පුළුවන් නම් එයා ඒ ක්ලාස් එකේ ඉන්න ගැටුවක් නැහැ. හරි මට පස්සේ වෙන මේ චෙක් එකේදවත් මේ දෙන්න පුළුවන්. මේ චෙක් එකේදවත් මේ දෙන්න පුළුවන්. ඒ කියන්නේ වාහිතන් මිස් වුණා කියලා. මිස් වුණාම ආයෙත් ඔයාට මේ සඳහවස 6:10 කියන වෙලාව අවුලක් නැත්නම් එන්න පුළුවන් නම් එන්න පුළුවන්. ඒක ගැටුවක් නැහැ. හරි. ඒක අනිත් පැත්තත් ඒ වගේම තමයි මේ චෙක් එකේ තුනක් ස්පෙෂල් ගෲප් එකේ චෙක් එකේ තුනක් මේ ක්ලාස් එකට එන්න පුළුවන්. හරි
හරි එතකොට දැන් ඕක තමයි ෆිසිකල් ක්ලාස් එක. අපි එතකොට live online class එක live online class එක මම දැනට ඔළුවේ තියාගෙන ඉන්නේ. හරිද? මම මේ class එක දැන් මෙහෙම ඊටස් මම කල්යක් කරා මූලදින class එකක් තියෙනවා. හරි? මූලදින කියන්නේ අපි උගන්න කරේනවා මූලදිනේදී අපි අර අවබෝධන කරගන්න දැන් ත්‍රිකෝණ මිති වගේ දැන් සමාන පාඩම් මම live class එකේ කරනවා. ඒකත් එක්ක සමාන්තරව යම් යම් පාඩම් මම රෙකෝඩින් දානම් බුදු ඒගොල්ලෝ ලයිව් ක්ලාස් එක විතරක් කරගෙන ගියොත් එහෙම ඒගොල්ලෝ මාස 7කට පස්සේ රිසල්ට් ගන්න පස්සේ තමයි පටන් ගන්න. ඒතර මාස 7කට පස්සේ ඒ ගැප් එක අල්ලන්නේ. ඒකට ඒක නිකන් අල්ලන්න බෑ. ඒතර ඒකට ඔසන සර්ච් කරන්න ඕනේ මාස් කරන්න එහෙමයි. මම කරන්නේ මම පාඩමක් කරගෙන යනවා ලයිව්. උදාහරණයක් විදිහට අපි දැන් දෙසැම්බර් වල දේශීය ප්‍රදේශ ආපදිත ප්‍රමේය කියන එක ලයිව් ක්ලාස් එක කරගෙන ගියා. ඊට අමතරව මම හැම සතියෙම රෙකෝඩින් එකක් දානවා වෙන පාඩම. එතකොට දෙසැම්බර් වල කරේ මේ සති 4 මාපාලික බස්සාර පළවෙනි දවසේ දෙවෙනි දවසේ එහෙම දැම්මා. එතකොට ජනවාරි වල කරන්නේ ත්‍රිකෝණමිතිය පටන් ගන්න ඒකට බදාදා හවස 6ට ත්‍රිකෝණමිතිය පටන් ගන්නවා. අන්න පවුලින් දාන ත්‍රිකෝණමිතිය ක්ලාස් එක දෙන්නේ ඉස්සේ මම කියන්න මම ඒකට එන්න හදලා දෙන්න. ඒතර අපි ජනවාරි කරනවා ත්‍රිකෝණමිතිය පටන් ගන්නවා. පටන් ගත්තාම ඒකත් එක්කම සතියේට එක රෙකෝඩින් එකක් ගන්න දානවා. මුලින්ම බින්න භාග විද්‍යුත් දෙකක් දානවා. ඊට පස්සේ ඒකත් එක්ක දාමු කියන පස්සේ ඩයිටි කියන එක දාන්න පටන් ගන්නවා. ඒ වගේ හෙමින්තරේ විදිහට කොමරි ඒගොල්ලෝ යෝගොල්ලෝ සමාන්තර වෙනවා අප්‍රේල් වල. එනම අප්‍රේල් වලදී සීමාව සහ අවකලන විදිහට පාඩම් පටන් ගන්නවා. ඒකට ඒතොර ඒගොල්ලෝ සාමාන්‍ය විදිහනවා. ඒගොල්ලන්ට මේ ක්ලාස් දෙකෙන් එකට එන්න බලනවා. ඒක එතකන් ඔන්ලයින් කරන්න. මුල සිට ක්ලාස් එක එතකන් ඔන්ලයින් කරන්න. මොකද ඒගොල්ලෝ නවස් දෙකක් ඉන්න කරදරයි. මම අප්‍රේල් වෙනකන් ඉදිරි කරේ කරගෙන ගිහින් අදමුණ ඒගොල්ලන් සම්බන්ධ වෙන්න ඕනේ. හරි. එතකොට ලයිව් ඔන්ලයින් ක්ලාස් එක හරි. ආ ලයිව් ඔන්ලයින් ක්ලාස් එක කරන්ද මම දැනට හිතාගෙන ඉන්නේ. හරිද? දැනට හිතාගෙන ඉන්නේ මේ 2023 මම හිතාගෙන ඉන්නේ සෙනසුරාදා. මම හිතාගෙන ඉන්නේ සෙනසුරාදා අපේ ඉඳන් 11 වෙනකම්. අපේ ඉඳන් 11 වෙනකම් මම 11 වෙනදී 10 මාරි විතර අපි මොකද සිද්ධියක් ආසෙගේ යන වෙලාවට අදුවේ යන්නේ. මම සෙනසුරාදා අපි 11 ගිල දාමු 7 පිට 11 දක්වා කාලයේ තමයි මම දැන් හිතාගෙන ඉන්නේ මේක රසට පොරොත්. හරිද? මේක වෙනස් වෙන්න පුළුවන් කියලා කියන්නේ මේක වෙනස් වෙන්න පුළුවන් කියලා මම කියන බඩුමින්ද. හරි. හරි මේක වෙනස් වෙන්න පුළුවන් කියලා මම කියන්නේ මොකද මේ දවස් කතා කරොත් එහෙම මටත් එතකොට මහා කර බුදු ඔයගොල්ලන් ක්ලාස් එක ෆිසිකල් දේ කරලා ඊට පස්සේ ඒකේනම් පහමාරි කරගන්න 2022 ක්ලාස් එක දිනනවා. ඒක කළා මම ජෙනරේල් මේක කරන්න ඕනේ. ඒ හරි මහන්සිය වෙන ප්‍රතිචාර දාති ඔක්කොම ඉවරයි. ඒක හේතුවක් සහ මේ වෙලාව මම බලන්න. මම ඒකට ඕක තමයි live online class එක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට මේ වෙන වෙනම කරන්න හැ. මාස් ක්ලාස් එකට වෙනම live online එකක් special use කරලා වෙනම වෙනසක් කියන්න හැ. මම පොදුවේ 2023 live online class එකක් කරනවා. දැන්ට මම දවස් ඔලුවේ ගියන්නේ මොකද ඕකේ තියෙන සංදහවස බෑ දෙක තියෙනවා. අඟහරු වාද හවස බෑ paper class එක කරනවා සාමාන්‍ය දෙකක් කියලා ඉන්නේ. බදා දවස කියන්නේ දැන්ට බදා දවස මම දැන්ට වෙන වෙන මුල සිට පන්තිය කරනවා කියන එක විතර අපේ දරන වේස් කරනවා. බ්‍රහස්පතින්ද හවස කියන්නේ සාමාන්‍යයෙන් මේ physics දවස. මුලදී වල physics දවස. ඒතර ඒකේ physics වල paper class ගත වෙන පුළුවන් ඒ හේතු කියනවා. හරිද? ඒ තියෙනවා බහස් දින දවසේ. එතකොට අනිත් එක මම දැන් මේ මට පොඩ්ඩක් කියන්න බෑ. පද්දිනාන සර්ජි ක්ලාස් 6:30ට තියෙනවනේ කියලා කියන්නේ මොන ක්ලාස් එකේ සෙල්ෆෝන් අවතාරයට සර්ජි සර්ජි ලයිව් ඔන්ලයින් එකද? මට පොඩ්ඩක් ඒක චැට් එකේ කියන්නේ 6 වෙලාවට තියෙනවා. හරි නම් ඒ වෙලාවට කරන්න බෑ. මම ඒ කියන්නේ මම සර්ජි ගහන්න දරුවා. මම සර් සර් මට කීක කලින් වෙන දවසක් කියලා සර්ජි වෙනස් කරන්න ඇති. මේ සර්ජි තියෙන්නේ තේ වෙලාව නම් මේ අහන සර්ජි තේ වෙලාව නම් මේ වෙලාව කරන්න බෑ. මේක ප්‍රායෝගික නෑනේ. මේ පොඩි මගේ වෙලාව හරියට මම බලලා කියන්න. මම හිතේ මේ කරන එක පොද සිකුරාදා හවස අපේ මේ පේපර් ක්ලාස් එක ඉදලා සාමාන්‍යයෙන් ඕගොල්ලෝ වෙලාව වෙන් කරගන්න මේ පොඩක් මඩක් මේ බද්දදරස 6 මාර්ට් ඔන්ලයින් ක්ලාස් එක සිද්ධ ක්ලාස් එක දැක්ක කොහොම 6 මාර්ට් කරන්නේ නැහැ. පොඩ මඩ මේ මම හරි මගේ සර් එක්ක කතා කරලා ගෙන සර්ජි කොල්ලාට කියන්නේ කියලා. ඒක ඔලන්ට කියන්නේ කියලා. එතකොට සර්ජි සෙන්සස් ක්ලාස් එක නැත්තම් මම සර්ජි ක්ලාස් එක වෙලාවට තමයි කරන්නේ. හරි බලු. ඒ කියන්නේ මේ සර් ෆිසිකල් ක්ලාස් එකේ වෙලාව දැම්මම එකමාර 6 මාර්ට් කියලා මේ සර් 6 මාර්ට් එක සාමාන්‍ය ක්ලාස් එක කරන්නේ නැහැ. ඒක විතර අවතරයක් සර් ෆිසිකල් ක්ලාස් එක කරන්න නැහැ.
එතකොට සර් තුමත් ඕක මේ හරි ඉවර කරනවා අර මේ අපිට බලමු සර් ඒක මම හරියටම මම බලන්න සර්ට කතා කරලා මම කිය තියෙන දවස් වලින් සිකුරාදා ඔයගොල්ලෝ පොඩ්ඩක් සිකුරාදා දවස ෆ්‍රී තියා ගන්න මොකද මැයි වලට වගේ ගියාම මැයි වගේ කාලෙකට ගියාම ඔයගොල්ලන්ට තියෙන ක්ලාස් එකක් මැයි වලට ඔයගොල්ලන්ට හැ තමයි අගෝස්තු විතර අගෝස්තු වගේ ගියාම ඔයගොල්ලන්ට තියෙන ක්ලාස් පටන් ගන්නවා මේ පේපර් ක්ලාස් එක සාමාන්‍යයෙන් මුගේ ගොඩ පේපර් ක්ලාස් එක තියන්න දවසේ තියෙන්නේ කම්බයිනස් වල සිකුරාදා හරිද කියලා ඔයගොල්ලෝ සිකුරාදා දවස පොඩ්ඩක් ෆ්‍රී කරගන්න ඔයගොල්ලෝ ක්ලාස් වෙන ක්ලාස් ඔයගොල්ලෝ දා ගන්නවා නම් හරිද මේ ක්ලාස් පොඩ්ඩක් බලන්න මේ සිකුරාදා ක්ලාස් වෙන්න තියෙන්නේ ඒක දා ගන්න හරි පොඩ්ඩක් මේ ක්ලාස් වෙන්න ඕනේ මං ඒක අදිකට ඔන්ලයින් කරන දවස මම කියන්නම් ඒක දැන් අපිට මේ බදාදා ගන්න දැන් බදාද පස්ස පුළුවන් අප්‍රේල් වලින් නම් බදාද පුළුවන් මහත්තුන්ගේ සිද්ධාන්තය කියනවා සිකුරාදා මේ මම බන්දන කොට කතා කරනවා අවදාදී කරන්නේ කොහොමද ඒක මම කරන්නේ රෑක මේ විදිහ හැමෝටම ඉස්කෝල ගියත් වෙන ක්ලාස් ඉන්නත් ඉවරලා ගෙදර යන්න බුණා ඒක මම සාමාන්‍යයෙන් ඒක කරලා කියන්නේ හත් ඉඳන් 11 වෙනකම් හත් ඉඳන් 11 වෙනකම් මම දවස් ආරම්භ කරනවා අපේ ලලි ගන්න මට බදාට කරන්න පුළුවන් ඒක මේ ටික කරන්න වෙනසුවාද බද්දී තමයි මේ ක්ලාස් එක තියෙනවා මම ඉරිදාට යන්නත් පුළුවන් එහෙම නැත්නම් එක්ස්ට්‍රා ක්ලාස් දානවා නම් මම කවදාවත් අපි කියන්නේ පාඩම් වල මේ මාසේ ලයිව් කරන්න බැරුණා මම කොහොමද මේවා කරන්නේ කියලා මේ අපි කියන්නේ හැම පාඩමකම එක්ස්ට්‍රා ක්ලාස් එකක් ඕන කරන්නේ ඔන්ලයින් එකෙන් ඒකෝට ඒක නම් කරගන්න සිද්ධ කරලා නමුත් ඔයාලට අපි හිතමුකෝ මේක එන්න දැරුවොත් එහෙම ඔයාලට නේද මේ ක්ලාස් එකට එන්න ඕනේ කියලා ඉතින් මේ ඔන්ලයින් ක්ලාස් එක ඒකට එන්න හදලා දෙන්න පුළුවන් ඒක අවලක් වෙන්න මේ හරි පැහැදිලි මේකේ එහෙම අවලක් ගැටලුවක් වෙන්නේ නැහැ ඒක ඒ ටික හදලා දෙන්න පුළුවන් ඒ වාසිතික ගන්න පැහැදිලි මේ ඒ වාසිතික ගන්න අපි බලමු මොකක්ද තියෙන්නේ හරි අපි ඉර ක්ලාස් එක පටන් ගමු හරි හරි අපි කරමු වෙන මාතෘකාව මේ කියන්න ත්‍රිකෝණමිතිය කියලා ලියන්න ත්‍රිකෝණමිතිය දෙක කියලා ගන්න ඕනේ කියන අපි ත්‍රිකෝණමිතිය මම කිව්වා මූලික ත්‍රිකෝණමිතිය කියන එක අපි සාකච්ඡා කරා සැප්තැම්බර් සහ ඔක්තෝබර් කියන මාසවලදී හරිද ඊට පස්සේ අපි නොවැම්බර් වල තමයි අපි පටන් ගත්තේ ඩයිසිල කියන අපේ ඇප්ලයි පාඩම සාදා තියන්නේ ත්‍රිකෝණමිතිය දෙවෙනි දේ කොටස මම කලින් ඉඳන් කිව්වා අපි ත්‍රිකෝණමිතිය දෙවෙනි කොටස පටන් ගත්තේ මූලික ත්‍රිකෝණමිතිය බලාගෙන ඉන්න මූලික ත්‍රිකෝණමිතිය කියන අපිට ඕන වෙනවා පැහැදිලිද ඒක මූලික ත්‍රිකෝණමිතිය කියන එක අනිවාර්යයෙන්ම බලාගෙන ඉන්න කියලා හරිද හරි එහෙනම් ලියන ත්‍රිකෝණමිතිය දෙක කියලා ලියන ත්‍රිකෝණ මෙලෙසි මේක අමාරු නෑ මේක මේ අමාරු පාඩමක් නෙමෙයි හරහා මූලික ත්‍රිකෝණමිතිය පුළුවන් නම් ත්‍රිකෝණමිතිය අවුලක් වෙන්නේ නෑ ත්‍රිකෝණමිතිය දෙක කියලා දාලා ත්‍රිකෝණමිතිය මෙන්න මේ ටියුට් එකේ අන්තිම පිටු දෙකට යන්නකො ත්‍රිකෝණමිතිය දෙක කියලා තියෙනවා කියන අපි යන්නේ ත්‍රිකෝණමිතිය දෙවෙනි කොටස ඒක මේ PO පොතේ ලියන ඕගොල්ලෝ ත්‍රිකෝණමිතිය ලියන පොතේ ඉඳ තියෙනවා නම් ඒක ලියන්න එහෙම නැත්නම් වර්ග සමීකරණ කරපු PO පොතේ ලියන්න PO පාඩමක් apply පොතේ ලියන්න එපා දෛනික පොතේ ලියන්න එපා හරි පාඩම ත්‍රිකෝණමිතිය දෙවන කොටස ත්‍රිකෝණමිතිය දෙවන කොටස ත්‍රිකෝණමිතිය දෙවන කොටස හරි හරි එතකොට මෙන්න මේ ත්‍රිකෝණමිතිය දෙවෙනි කොටසේ අපි ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරනවා පාඩම් තුනක්. ඒක තමයි පළවෙනි එක මම කියන ප්‍රතිලෝම ශ්‍රිත. මම කියන ප්‍රතිලෝම ශ්‍රිත. අපි කියන ඉන්වර්ස් ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික ශ්‍රිත.
ප්‍රතිලෝම ත්‍රිකෝණ මිතික සිත. ඊට පස්සේ දෙවැනි එක ත්‍රිකෝණ මිතික සාධාරණ විසඳුම්. දෙවැනි එක ත්‍රිකෝණ මිතික සාධාරණ විසඳුම්. තුන්වැනි එක මේක ලස්සන කොටසක් ත්‍රිකෝණ මිතික ප්‍රස්ථාර. ත්‍රිකෝණ මිතික ප්‍රස්ථාර. ත්‍රිකෝණ මිතික ප්‍රස්ථාර. දැන් අපි අද ප්‍රධාන වශයෙන් ප්‍රතිලෝම ත්‍රිකෝණ මිතික ශ්‍රිතජන මාතෘකාව සාකච්ඡා කරනවා. ඊට පස්සේ අපි ලබන සතියේ ත්‍රිකෝණ මිතික සාධාරණ විසඳුම් ගැන පාවිච්චි කරනවා, ප්‍රපාවය කරනවා. අපිට දවස් තුනක් තියෙනවා මේ මාසේ. එතකොට ඒ මාස දෙකේ ඒ දවස් දෙකේ අපි මේකේ දවස් දෙකක් ත්‍රිකෝණ මිතික ප්‍රස්ථාර ගැන සාකච්ඡා කරලා ඊට පස්සේ අපි බලමු රුධිර දවසේ මොකක්ද කරන්න කියලා. මොකද අපි ෆිසිකල් ක්ලාස් පෙබරවාරි පටන් ගත්තේ, මම අලුත් මාතෘකාවකින් පටන් ගන්නේ ප්‍රධාන වශයෙන් පටන් ගන්න ඒකේතර බලපද්ධති නේද? ඔව්, ඒකේතර බලපද්ධති කියන එකෙන් පටන් ගන්න මේ ඒකෙන් අපි මේ මාසේ මේ කොටස ඉවර කරනවා. හරි හරි, මෙහෙම ලියන්න, මෙහෙම ලියන්න. ත්‍රිකෝණමිතිය පළමු කොටස යටතේ ත්‍රිකෝණමිතික පළමු කොටස යටතේ ත්‍රිකෝණමිතික පළමු කොටස යටතේ අප ලබාගත් දැනුම අප ලබාගත් දැනුම මෙම කොටසේදී භාවිතාවේ මෙම කොටසේදී භාවිතාවේ මෙහිදී මෙහිදී පහත මාතෘකා තුල සාකච්ඡා කරේ. පහත කොටස් මාතෘකා මෙහිදී පහත කොටස් තුල සාකච්ඡා කරේ. මෙහිදී පහත කොටස් තුල සාකච්ඡා කරේ. කියලියන මේ තුල ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත, ත්‍රිකෝණමිතික සාධාරණ විසඳුම් සහ ත්‍රිකෝණමිතික ප්‍රස්ථාර. ත්‍රිකෝණමිතික ප්‍රස්ථාර. හරිද, ලියන්න අනුමාතෘකාව ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත. අනුමාතෘකාව ලියන්න ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත. අනුමාතෘකාව ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත. ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත. හරිද? හරි, එතකොට මෙන්න මේ ප්‍රතිලෝම සිත ත්‍රිකෝණමිතික සිත කියන එක මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. හරි, ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත අපි හිතමු. කොහොමද වාට මම කියනවා, දැන් අපි ගමු y සමානයි sin theta කියන ත්‍රිතයක් අපි ගන්නවා කියලා. හරිද, අපි y සමානයි sin theta කියන ත්‍රිතයක් අපි ගන්නවා. එතකොට මේ sin theta කියන කෙනාගේ හැඩය අපිට හම්බෙන්නේ ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරය යටතේ. හරිද, sin theta කියන කෙනාගේ හැඩය අපිට හම්බෙන්නේ ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරය යටතේ. හැබැයි මේක කියලා දෙන්න මට ওই sin theta ගේ හැඩේ ඕනේ වෙනවා. හරි, මට ওই sin theta ගේ හැඩේ ඕනේ වෙනවා. ඒකින් හින්දා මම y සමානයි sin theta කියන කෙනාව දැන් මේ ප්‍රස්ථාරයක් යාගේ අඳින්න යන මම නිකන් උගලන්න පැහැදිලි වෙන විදිහට මම මෙමින්තරේ කියාගෙන යන්න ලොකුවට සාකච්ඡා කරන්න හැම මේක මට කල වශයෙන් හැඩේ විතරයි ඕනේ. හරි, මෙතන මම ගන්න theta ගේ මෙතන මම ගන්න y, y කියන්නේ sin theta. හරි,
හරි එතකොට එහෙනම් මම මේක දැන් ලකුණු කරන්න නේද මම ඔයාලට කියනවා ගෑන් ටික මට කියන්න හරි අපි දන්නවා තීට බිංදුව වුණාම හරිද අපි දන්නවා තීට බිංදුව වුණාම සයින් බිංදුව බිංදුවයි මේ මම මේක දාලා වශයෙන් මේක අඳින විදිහ ඔයාලට කියන්නේ මේක පැහැදිලිව අපි සාකච්ඡා කරන ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරයට දෙයි එතකොට තීට සමානයි බිංදුව කිව්වහම සයින් තීට කියන බිංදුව එක හරි හරිද එහෙනම් මේක ලක්ෂ්‍ය මම ඔන්න එක ලක්ෂ්‍යයක් හොයාගත්තා එක ලක්ෂ්‍යයක් හොයාගත්තා හරිද ඊට පස්සේ තීට සමානයි වා තීට සමානයි 90 ගන්නද ආ තීට සමානයි 90 ගත්තාම සයින් තීට කියන්නේ කවුද සයින් 90යි සයින් 90 කියන්නේ 1යි හරිද ආ සයින් 90 කියන්නේ 1යි එහෙනම් තීට සමානයි 5 බෙදීම 2 කියන 90යි එහෙම කිව්වම සයින් තීට ගගේ 1යි සයින් තීට ගගේ 1යි 1යි හරිද හරි ඊට පස්සේ දැන් මම ඔයාලට කියන්නේ ඔය 5 බෙදීම 2කින් 2කට යන. ඒ කියන්නේ 90ෙන් 90 යන. ඒක මේ හැමින්තරේ මාත් එක්ක පොල් පොලයක් අරන් කරමු. දැන් අපි එතකොට තීට සමානයි දැන් 5 බෙදීම 2කට පස්සේ ඉන්නේ sin 5යි sin 180යි. ආ sin 5 නම් ආයෙත් sin 3 කියන්නේ කවුද? මම තීර දින දින sin 5 හොයන විදිහ sin 5 ගන්න පුළුවන් sin 5 ධන බිංදුව කියලා. මේ එතකොට sin බිංදුවර කරකුණාම sin බිංදුව කියන්නේ බිංදුවම තමයි නේද sin තීට බිංදුව නම් sin 5 කියන්නේ බිංදුව වෙනවා. හරි. අගෙන sin 5 වුණාම එයාගේ අගය බිංදුව වෙනවා. ඒ කියන්නේ එයා මෙන්න මේ වගේ දණකට ආවා. එයා මෙන්න මේ වගේ දණකට ආවා. දැන් ඔයාට ඕකට පස්සේ ඉන්නේ කවුද? sin 5 වලට පස්සේ ඉන්නේ sin 5 වලට පස්සේ ඉන්නේ දැන්. 5 කියන කෙනාට තව 5 බෙදීම දැක් එකතු කරාම 3යි 5 බෙදීම දෙක. ඒ කියන්නේ 270. එතකොට sin 270 කියන්නේ කවුද? sin 270 කියන්නේ මෙන්න මේ අක්ෂය. මෙන්න මේ අක්ෂය මෙහෙදි අපි දන්නවා අනිවාර්යයෙන්ම මොකද? 90 වලදී sin ගගයන් ටික එකයි. ඒ කියන්නේ මෙන්න මේ y අක්ෂයේදී sin ගගයන් ටික එකයි. හැබැයි එක එන්නේ කොහොමද? ආ මේක ධන එකයි. නමුත් මේ අක්ෂයේදී ඍණ එකයි. අපි ඒක දන්නවා. මේකෙදි ධන එකයි මේ අක්ෂයේදී ඍණ එකයි. හරිද? අයන මේක ධන එකයි ඍණ එකයි ධන එකයි. එතකොට 3යි 5 බෙදීම ටික කියන්නේ මෙහෙ. ඒ කියන්නේ sin ගගේ ඍණ එකක් වෙනවා. sin ගගේ ඍණ එකක් වෙනවා. හරි අන සයින් ගගේ ඍණ එකයි කියලා කියන්නේ අපි එන මෙතනදී යකිය මේක හරි වෙන මෙතනදී යකිය ඍණ එකක් වෙනවා මෙතනදී මේ හරි sin 5 වල දිනේ sin 5 බෙදීම 3යි 5 බෙදීම දෙකේ sin 3යි 5 බෙදීම දෙකේ අපි මෙතනදී යකිය ඍණ එකක් වෙනවා ඊට පස්සේ උතරින් පස්සේ මේකට තව 5 බෙදීම එහෙම යන බිංදුව 5 බෙදීම දෙක 5 3යි 5 බෙදීම දෙක 2යි 5 අන්තිම නේද 2යි 5 ඉතින් 2යි 5 කියන්නේ මම දන්නවා ඒක අපි පොඩ්ඩුයි අපි දන්නවා මෙන්න මේ තිරස්ක්ෂය ගත්තොත් sin ගන්නේ ධන sorry sin ගන්නේ බිංදුවයි තිරස්ක්ෂය ගත්තොත් sin ගන්නේ 1යි නමුත් උඩ ටික 1යි අත් දෙක ඍණ 1යි එහෙනම් sin 2යි 5 කියන එක වඩාම් වෙනවා 2යි 5 කියන එක බිංදුවයි කියන එයා මෙන්න මේ වගේ දැනේ හරි දැන් ওই විදිහට මම ඔයාලට ওই ඍණ පැත්ත ලියන්න කිව්වොත් ඔයාලට ඍණ පැත්ත ලියන්න කිව්වොත් ඔයාලා ලියනවා sin ඍණ 5 බෙදීම 2 sin sin ඍණ 5 බෙදීම 2 කියන්නේ ඍණ ඉස්සරහට ආවම ඍණ 1 නේ එහෙනම් යාගේ ඍණ 1 යාගේ ඍණ 1 වෙනවා ඊට පස්සේ sin ඍණ 5 කියන එක කියනවා බිංදුව ඔය විදිහට යනවා sin ඍණ 5 කියන එක නේද බිංදුවද මේ පැත්ත මම විකටම දෙන්නේ නැහැ ඔය හා සමාන හැඩයක් ගන්නවා යා sin යා මෙන්න මේ වගේ තමයි කියන්නේ හරි හරිද මම ඔයාලට කිව්වොත් ඔය ටික ලකුණු මෙයා කරන්න කියලා මම ඔයාලට කිව්වොත් දැන් ඔය ලක්ෂණ ටිකක් අපි අඳින්නේ මම මේ y සමානයි sin θ ගේ වක්‍රය අඳින්න ඕන අඳින්න යන්නේ හරි එතකොට y සමානයි sin θ ගේ වක්‍රය අඳින්න කිව්වොත් එහෙම මේ බලන්න දැන් මම මෙහෙම යා කරන්නේ නැහැ ඉතින් අර ඉරවිද්ද වගේ යා කරන්නේ නැහැ අපි කියන මෙයාට තියෙන්නේ ඔය ඒ හැඩේට ඔය අපි හැඩේ ඇන්දරමස අපි කියනවා ඔය හැඩේ තමයි සයින් ආකාර හැඩේ. ඒ කියන්නේ සයින් ආකාර හැඩේ. මේ මොකද්ද හැඩේ? මෙයා මෙන්න මේ විදිහට තමයි යා වෙන්නේ. මෙන්න මේ විදිහට ගිහිල්ලා අමතර දු මේක බිඳි හරහා. මේක අමතර දු බිඳි හරහා යන්නේ. හරිද මෙහෙම යන්නේ මෙන්න මෙයා. මෙයා මෙහෙම හැදයක් අරගෙන ඔන්න ඔහම ලස්සනට හැදයක් කරනවා. අපි අර මූදේ රැල්ල අඳිනවා වගේ පොඩි ගානක්.
අන්න ඔහොම හැඩයක් තමයි තියෙන්නේ. හරි. ඉන්න වගේ හැඩයක් තියා ගන්න. ඒ කියන්නේ අප කවදාකවත් මෙයා ධනයකට වඩා වැඩි වෙන්නේ නැහැ, ඍණයකට වඩා අඩු වෙන්නේ නැහැ. මෙයා කවදාකවත් ධනයකට වඩා වැඩි වෙන්නේ නැහැ. පයින්ගේ කිසිම දෙයක් ධනයකට වඩා වැඩි නැහැ. කවදාකවත් ඍණයකට වඩා අඩු වෙන්නේ නැහැ. අපි ඒ හේතුව නිසා අපි කියනවා ඍණයකට වඩා විශාලයි හෝ සමානයි සයින් තීටා. කුඩායි හෝ සමානයි කියන්නේ අනිවාර්යයෙන්ම හැමතිස්සම සයින් තීටා කියන්නේ ඍණයකට වඩා විශාලයි හෝ සමානයි. එහෙම නැත්නම් කුඩායි හෝ සමානයි තමයි. හරිද? ඉතින් මෙහෙම තමයි අපි සයින් තීටා කියන ගණා කියේ වක්‍රයක් ඇඳෙන්නේ ගාමා. හරි මොකද y සමාන sin තීටා කියන්නේ ඔන්න ඔය වක්‍රයක අපි පුළුල් ලෙස සාකච්ඡා කරනවා ළමන සතියේ මේ පසු සතියේ ත්‍රිකෝණමිතික ප්‍රස්තාරවලදී මේකෙදි යම් අදහසක් තිබ්බරන් ඇති මෙන්න තමයි y සමානයි sin තීටාගේ හැදේ කියලා. මොකද මට මේ ප්‍රතිලෝම සිදේ කියලා දෙන්න මේ අවස්ථාව ඕන වෙනවා. හරිද? හරි එතකොට මේ බලන්න දැන් අපි මෙහෙම දෙයක් කරනවා. දැන් ඔය y සමාන sin තීටා. එතකොට තේ ප්‍රතිලෝම ප්‍රතිසේ කියන්නේ මොකද්ද? අපි sin inverse සලකනවා. හරි sin inverse සලකනවා. එහෙනම් අපි අර මේ ත්‍රිත පාඩමේ දිනේගෙන ත්‍රිත පාඩමේ දැනුම ඕනේ. ත්‍රිත පාඩමේ කිය ඔය වස්තුම පරාසය ඕනේ මම මතක් කරගෙන යන්න මන් දන්නවා මතක නැහැ කියලා. මම මතක් කරගෙන යන්න. හරි? අර f inverse කතා කරන්නේ. ඒ විදිහම තමයි දැන්. f inverse කියන්නේ ප්‍රතිලෝම ප්‍රතිසයක්. ඒ වගේ sin inverse කියන්නේ ප්‍රතිලෝම ප්‍රතිසයක්. එතකොට y සමානයි අනිත් එක විදිහට ගන්න මේක මේකේ ඔය පාඩමේ සිද්ධාන්ත කොටස ටිකක් සංකීර්ණයි ගැඹුරුයි වගේ හැබැයි ගණන් පට ලේසියි හරි ගණන් හදන එක අපි ගණන් හදන එක ඇතර පස්සේ තේරෙයි මේක ලේසි අමාරු නෑ හරි ගණන් හදන එක අමාරු නෑ නමුත් මේක සිද්ධාන්ත කොටස පොඩ්ඩක් අර PO maths වල සෑහෙන බර වෙච්ච හින්දා මේක ටිකක් අමාරු වතියක් වර දැනේ හැබැයි ගණන් හදන පණක් ගත්තට පස්සේ ගණන් ලේසි මට ඕන නම් මේ ටික මුකුත් කියන්නේ නැතුව ගණන් හදලේදී කියලා දෙන්න පුළුවන් හැබැයි එහෙම වැඩක් නෑ ප්‍රතිලෝම සිද්ධාන්ත කියන්නේ මොකක්ද කියලා අපි දැනගෙන ඉන්න ඕනේ හරි විභාගෙට මේ කිසිම දෙයක් එන්නේ නැහැ විභාගෙට එන්නේ මම මේ කරන්නේ ඔයාලට ගණිත වේ දැනුම දෙන එක විභාගෙට එන්නේ ගාන හදන එක ගාන හදන එක තමයි කියලා දෙන්නම් අර මම එහෙම කියන්නේ හේතුව යම් කෙනෙක් හිතනවා නම් මේක නම මේ පාඩම අමාරුයි වගේ කියලා එහෙම නැහැ පාඩම ලේසි ගණන් ගිහින් පස්සේ ලේසි හරි හදන විදිහ විතරයි කියලා දෙන්න ඕනේ එතනින් පස්සේ නිකම්ම අර එන්ජිම රත් නාලු වල කරන් දෙනවා ඕන මතකද y සමාන fx කියලා ගත්තොත් ප්‍රතිලෝමයේ ගන්න මම දෙපැත්ත ඉන්වර්ස් සලකුවා මොන් දෙපැත්ත F inverse සලකුවා. අයගෙදි මම කිව්ව මෙන්න මේ F inverse එකේ කියන අයින් වෙනවානේ. එතනදී අපි ආවා F inverse Y කියන එක සමාන F inverse F අයින් වුණා මේ කියලා. කොහොම අවස්ථාවකට අපි ආවා. ඉතින් ඕක තමයි ප්‍රතිලෝම ශ්‍රිතයේක මූලික අර්ථයක් කියලා අපි කතා කරා. මේක ඔච්චර ඕනෑම ප්‍රතිලෝම. දැන් අපි මේකෙදි විශේෂ කරලා තියෙනවා මේක වයිද මතක ඇති කියලා මම විශ්වාස කරනවා. මේකදී අපි කතා කරනවා මේ පොදුවේ අපි මේකදී ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිද්ධ. ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිද්ධ කියන එක අපි කතා කරනවා. අයතෝර එහෙනම් මේක අපි y සමානයි sin x එකෙන් ගියොත් අපි x එකෙන් යමු. සාමාන්‍ය කර x කියන විතරලේ පාවිච්චි කරන නිසා අනමු තීටාගෙන යන්නේ නැත්නම් ඔක්කොම තීටාද? හරි. අයනම් මේකේ මම සලකනවා y සමානයි sin theta. හරි මම දෙපැත්තේම ප්‍රතිලෝමයේ සලකන එක කියන්නේ sin inverse. මම sin inverse y ව සලකනවා මට උත්තරේ සමානයි sin inverse sin theta sin inverse sin theta මොකද්ද sin inverse මේකයි වෙනවා අත් මට එනවා theta සමානයි sin inverse y theta සමානයි sin inverse y එහෙනම් මේකෙදි මම කිව්ව මේ බලන්න x කියන කෙනා f inverse y කියන්නේ මෙන්න මේ ප්‍රතිලෝම ප්‍රතිතය y කියන කෙනාගේ ප්‍රතිලෝම ශ්‍රිතය තමයි f inverse y නැත්නම් fx ගේ ප්‍රතිලෝම ශ්‍රිතය මම උගේ ඔයාලා කියලා දි මතක ඇති මේක මේ විෂය මාරු කරන්න පුළුවන් y x මාරු කරන්න පුළුවන් කියලා. එතකොට මේ f inverse කියලා කියන්නේ fx fx ප්‍රතිලෝම ශ්‍රිතය. එතකොට මේකෙදී අපි කියනවා sin inverse කියලා කියන්නේ sin ගේ ප්‍රතිලෝම ශ්‍රිතය. sin inverse කියන්නේ sin ගේ ප්‍රතිලෝම ශ්‍රිතය. මේක මම පිටට සමානයි sin inverse y කියලා ගත්තා. නමුත් මම කිව්වා අපිට අර y කියන විචලනයක් මට පුළුවන් x මාරු කරන්න x කියන සාමාන්‍යයෙන් ශ්‍රිතයක් අංකණය කරන විෂයනේ. එහෙනම් මම මේක ඉන්වර්ස් x කියන්නේ කවුද? sin මේ අපි ගත්තොත් එහෙම sin x හි ප්‍රතිලෝමය. ආ sin x හි කවුද ප්‍රතිලෝමය? එයාගේ ප්‍රතිලෝමය අපි කියන f ඉන්වර්ස් x සමානයි කවුද? sin ඉන්වර්ස් x වෙනවා. sin ඉන්වර්ස් x වෙනවා. f inverse x කියන්නේ sin inverse x නේද කියන්නේ sin x කියන කෙනාගේ ප්‍රතිලෝමය මං කියනවා sin inverse x කියලා. හරිද? මං කියනවා sin inverse x කියලා.
එතකොට මෙන්න මේ වගේ කතාව. එතකොට මෙන්න මෙතන හරිද? sin inverse x මෙන්න මෙන්න මෙතන දැන් මෙහෙම ඉදන්න y සමානයි sin inverse x කියලා අපි සලකනවා. හැබැයි දැන් මෙන්න මේ වගේ කතාවක් මම වඩ කියන මේ sin x ප්‍රතිලෝමය sin inverse x කතාව සරලයි. එතකොට මේ බලමු sin inverse කියන්නේ θනේ. කියන්නේ θනේ සමාන වෙන්නේ sin inverse y. අපි දන්නවා sin θ කියන්නේ අගයක්. sin θ sin 5 බෙදීම 3 කියන්නේ මූල 3 බෙදීම 2යි. sin 5 බෙදීම 6 කියන්නේ භාගයක්. ඒ කියන්නේ sin කෝණය sin θ කියන්නේ අගයක් කියන්නේ තාත්තික අගයක්. ප්‍රමේයකයි ධන එකයි අතර ඕනම අගයක් කියන්නේ. මම මේ නෝට් එක පැහැදිලි දෙන්නම්. ඍණ එකයි ධන එකයි අතර මේ අගයක් කියන්නේ. හැබැයි ප්‍රතිලෝමයෙන් දෙන්නේ කවුද? sin inverse y වගේ දෙන්නේ කවුද ප්‍රතිලෝමයෙන් දෙන්නේ? අප්‍රතිලෝමයෙන් දෙන්නේ කෝණයක් θ. ප්‍රතිලෝමයෙන් දෙන්නේ කෝණයක් θ. එහෙනම් ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිතයකින් දෙන්නේ කෝණයක්. ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිතයකින් දෙන්නේ කෝණයක්. ඒකට මම උදාහරණයක් මම මේ ටික ආයෙ මම ලියන්න දෙන්නම්. මම නෝට් එකේ දෙන්න ලියන්න දෙන්නම්. හරිද? හරි මට මේ මම පැහැදිලි දෙන්නම් බලන්න. ඇයි මම කියන්නේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිතයකින් දෙන්නේ කෝණයක් කියන්නේ? ඇයි මම කියන්නේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිතයකින් දෙන්නේ කෝණයක් කියලා? මේ බලන්න. මම ගන්නවා මෙයාගේ සිතේ y සමානයි sin inverse x අවුගෙනමයි මගේ සිතේ. හරි. මොනවාරි කියන x සමානයි x සමානයි භාගය දාන්න y සමානයි sin inverse භාගය. අප්‍රතිලෝමය කියන්නේ sin ගේ මොන කෝණයේද භාගය වෙන්නේ? මම කියන්නේ sin inverse කියන්නේ කෝණයක්. sin ගේ මොන අගේ මොන කෝණයේද භාගයක් වෙන්නේ? පර chat එකේ උත්තර උන්ට මම කියන්නේ sin ගේ මොන අගේද භාගයක් වෙන්නේ? මොන අගේද භාගයක් වෙන්නේ? sin ගේ මොන අගේද භාගයක් වෙන හරි පැහැදිලි 30. ඒකව දැන්න කිය. හරි ඉතින් පොඩි ගැටලුවක් තියෙනවා. හැබැයි මම මාත් දැන්න 30 කියන එක පාවිච්චි කරනවා. මාත් දැන්න 30 කියන එක පාවිච්චි කරනවා. 5 බෙදීම 3 කියන එක. 5 බෙදීම 3 කියන 5 බෙදීම 6 කියන එක. හරි දෙනවා මට එනවා y සමානයි sin inverse උත්තරේ y සමානයි 5 බෙදීම 6. ඉතින් මේ බලන්න. inverse මගින් ප්‍රතිලෝම සිතේ මගින් හම් වෙන්නේ කෝණය. ප්‍රතිලෝම සිතේ මගින් හම් වෙන්නේ කෝණය. ප්‍රතිලෝම සිතේ මගින් හම් වෙන්නේ කෝණයක්. පැහැදිලිද? හරිද? හරේ නම් මං කියන්නේ අර ඒ කතාව පොඩ්ඩක් පැහැදිලි මම නෝට් එකේ ලියද්දි දෙන්නම්. හැබැයි මෙහෙමයි මෙතනදී පොඩ්ඩක් අපි සීමා කිරීමකට යනවා. ඒකේ පරාසය අපි සීමා කරනවා. ඒයි සීමා කරන්න කියලා මම කියලා දෙන්නම්. හරිද? ඒයි සීමා කරන්න කියලා මම කියලා දෙන්නම්. හරි. ගන්නකො මෙහෙම. මෙහෙම ලියන්න. ලියන්න ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික ශ්‍රිත ගැන සාකච්ඡා කිරීමේදී ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික ශ්‍රිත ගැන සාකච්ඡා කිරීමේදී ත්‍රිකෝණමිතික ශ්‍රිතවල ප්‍රස්ථාරයන් පිළිබඳව ත්‍රිකෝණමිතික ශ්‍රිතවල ප්‍රස්ථාරයන් පිළිබඳව දැනුම අවශ්‍ය වේ. එබැවින් මෙම කොටස යටතේ ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරවල දල අදහසක් ලබා ගනිමු. හරිද? හරි. එතකොට මේ ලියන්න මේ මම මුලින්ම ලියන්න අනුමාතෘකාවක්. මේක යටතේ අනුමාතෘකාවක් ලියන්න. ලියන්න මේ y සමානයි sin θ. හි ප්‍රතිලෝම සිතය. ලියන්න y සමානයි sin θ හි ප්‍රතිලෝම සිතය. y සමානයි sin θ හි ප්‍ර
ප්‍රතිලෝම සුසය. හරි හරි, එතකොට මෙහෙම ලියන්න, පළමුව y සමානයි sin θ හි ප්‍රස්ථාරය සලකමු. මෙහෙම ලියන්න, පළමුව y සමානයි sin θ හි y සමානයි sin θ හි ප්‍රස්ථාරය සලකමු. පළමුව y සමානයි sin θ හි ප්‍රස්ථාරය සලකමු. ප්‍රස්ථාරය සලකමු. හරි හරි කියලා y සමානයි sin θ මෙන්න මේ දත්තරේ කියලා ප්‍රස්ථාරය අඳින ලස්සනම ප්‍රස්ථාරය. මම වෙනම මේක ගැඹුරින් සාකච්ඡා කරනවා ත්‍රිකෝණමිතික ප්‍රස්ථාරය යටතේ. මට මේ දැන් අර වසම පරාසය ගන්න එක ගැන පොඩි ගැටලුවක් තියෙනවා. ඒක හින්දා මම පොඩ්ඩක් මේක කියලා දෙන්න ඕනේ කොහොමද ගන්න කියලා. හරි හරි, වෙන මේක මේ දත්තරේක දාලා මේක අඳින්නකෝ. මෙන්න මේ වගේ හැඩයක් තියෙන්නේ. ඇඳලා ඉවර වුණා මට chat එකේ හරි කියලා පොඩ්ඩක් දාන්නකෝ දෙන්නෙක් ඉදර. හරි, ඊට පස්සේ දැන් ඕකේ අපිට දැන් අදහසක් තියෙනවා. දැන් කවුද ප්‍රතිලෝම සුසය කියලා කියන්නේ? මම y සමානයි මේ sin θ ගේ වක්‍රයේ සැලකුවේ. හරි, එහෙනම් අපි ඒකෙන්ම යමු. දැන් y සමානයි sin θ ඉන්නවා. හරි, එහෙනම් මම මේක දෙපැත්තේ sin inverse සලකනවා. sin inverse y සමානයි කවුද θ කියලා අපි ගන්නවා. sin inverse sin θ sin inverse sin θ. හරි හරිද? sin inverse sin theta. අතෝර මේකේ sin inverse ට sin i වුණාම මට theta සමානයි sin inverse y කියලා එනවා. එහෙනම් අතර ප්‍රතිලෝම ශ්‍රිතේ sin inverse y. හරිද? sin inverse y නමුත් අපි ප්‍රතිලෝම ශ්‍රිතේ දැන් මෙතන sin inverse y කිව්වහම අපි මේකෙදි එහෙම දාගමු. sin inverse x දාගන්න ඕනේ නැහැ. එහෙනම් අපි නිකන් ශ්‍රිතයක් අපි දාගමු f inverse y. ඕක තමයි ප්‍රතිලෝමය. මේක සමානයි sin inverse y වෙනවා. හැබැයි මෙන්න මේකේ දැන් වහා මේ බලන්නකො, මේකේ අපි වසම සහ පරාසය යම් සීමා කිරීමක් කරනවා. මම හේතුව කියන්නේ. හරිද? දැන් අපි ගත්තොත් මේක වසම කවුද පරාසය කවුද කියලා, වසම තමයි මෙන්න මේ විචල්ණයට දාන කෙනා. අපි මෙහෙම හිතමුකෝ, මේක මෙතනදී මෙයාගේ වසම තමයි මෙන්න මේ y ට දාන කෙනා. මේ y ට දාන කෙනා තමයි වසම, පරාසය තමයි පරාසය නෙවෙයි සහ වසම තමයි තීරණ වෙන කෙනා. තථා පැහැදිලිද? ඕකේ ඕක සම්බන්ධ වෙන ශ්‍රිතය තමයි අපි ඔය f inverse කියලා මේ sin inverse කියලා ගන්න. හරිද? ඔය ශ්‍රිතය තමයි sin inverse කියලා ගන්න. ඒ මේ මෙතනට අගයන් දාදි මෙතනින් අගෙන්නේ. හරිද? එහෙනම් මේක තමයි අපේ කවුද ස්වායත්ත විචල්ය. ඒ කියන්නේ වසමට අයිති කෙනා ස්වායත්ත විචල්ය. මෙන්න මෙයා තමයි මගේ පරායත්ත විචල්ය. හරිද? මේක තමයි මගේ පරායත්ත විචල්ය. දැන් එතකොට දැන් අපිට ওই මතක ඇති මේ වසම තෝරගනිද්දී, වසම තෝරගනිද්දී මෙන්න මෙතනට දාන්න ඕනේ මොනා ගියන්ද කියලා තෝරගනිද්දී අපිත් මේ තේරුම් ගන්න ඕනේ අපිට ලෝකේ හැම ගියම්ම දාන්න පුළුවන්. අපිට ලෝකේ හැම ගියම්ම දාන්න පුළුවන් කියලා බැහැනේ. මෙතන ලෝකේ හැම ගියම්ම දාන්න බැහැනේ. මොකද මෙතනට වළංගු උත්තර තියෙන්නේ ඍණ එකයි ධන එකයි අතර විතරයි. දැක්කද? මේකේ වළංගු උත්තර තියෙන්නේ ඍණ එකයි ධන එකයි අතර විතරයි. එහෙනම් පළවෙනි දේ මෙයාගෙන් ඔයාට මෙතනට ඕනම ගියක් දාන්න පුළුවන් කියලා මම අහනවා. බෑ, එහෙම දාන්න බෑ. ඇයි දාන්න බැරි? වසම මෙයාගේ වසම ඍණ එකයි ධන එකයි අතර විතරයි. හේතුව y කියන කෙනා ඉන්නේ ඍණ එකයි ධන එකයි අතර විතරයි. මේ y ට ඉන්න පුළුවන්. මම නෝට් එකක් දෙන්නම්. මෙතනින් අපිට පැහැදිලි වෙන්නේ මොකද්ද? මේ වක්‍රයෙන් මම නෝට් එකක් දෙනවා. වක්‍රයෙන් පැහැදිලි වෙන්නේ ආයක මම දෙන්නම්. වක්‍රයෙන් පැහැදිලි වෙනවා කවුද ඍණ එකට වඩා විශාලයි හෝ සමානයි සංඛ්‍යාව කුඩා හෝ සමානයි. ඒක මම නෝට් එකක් දෙන්නම්. හරිද? මේ වක්‍රයෙන් පැහැදිලි වෙනවා. එහෙනම් අපිට පැහැදිලි මෙන්න මේකේ ලෝගේ තියෙන ඕනෑකයක් මට දාන්න බෑ. දැන් මට උත්තරෙන්නේ නැහැ. ලෝකෙදින ඕනගයක් දාන්න බැහැ නම් මෙතන වසමට තෝරගන්න පුළුවන් ඍණ එකයි ධන එකයි අතර සංඛ්‍යාව විතරයි. ඒ පළවෙනි දේ. හරිද? හරි, එහෙනම් මම ඒ අතර ඉන්න මෙන්න මෙතන සංඛ්‍යාවක් ගන්නවා. මේ බලන්න මේක හොඳට තේරුම් ගන්න මම ආයෙ කියනවා. මේකේ අමාරුයි කියලා පාඩම අමාරුයි කියලා හිතන්න එපා. පාඩම ලේසි. කනම් පට ලේසි. හරි? හැබැයි මේකේ අතර තියෙන ගණිතය හරියට තේරුම් ගන්න එහෙම නැතුව නිකන් මම ආස නැහැ. අටපාඩමින් කියනකොට ආ sin inverse ගේ වසම එන්නේ මෙහෙම, එයාගේ සහ වසම අපි තෝරගන්න මෙහෙම කියලා නිකන් කටපාඩමින් කියන්න එපා. හරි, ඔයාලා කාටරි කියලා හරි දෙන්න පුළුවන්. අපි කටපාඩමින් ගානක් හදන්න පුළුවන්. අපිට හදන්න පුළුවන්
ලකුණු ගන්නත් පුළුවන්. හැබැයි කවදාකවත් ඒක වෙනගෙනට කියලා දෙන්න බෑ. ආ වෙනගෙනට කියලා දෙනවා නම් හරියටම සිද්ධාන්තමේ කොටස් දැනගෙන ඉන්න ඕනේ. ඒක දැනගන්න. හරිද? ඒකත් දැනගෙන ගණන් හදනවා නම් ලස්සනයි. හරි. එතකොට මොකද මේ අනිත් එක මම කියන්නේ වියම්බුත් කරන්නද නිකන් ගණන් හදන්න කියලා දුනොත් නම් මටත් තරලයි. දැන් ඕගොල්ලෝ කියනවා අනේ ලේසි පත්ත ලේසි කියන්නේ හොඳට තේරෙනවා කියලා. මෙහෙම එහෙම ඒ වලට අපි හරි මූලික අපි හරේ ගත්තොත් එහෙම ඇත්තටම මේ මම කියන දේවල් හරියට මේ තේරිලා නෙමෙයි වෙලා තියන්නේ මම කියලා දීලා තියෙන තේරෙන ඒවා විතරයි. එහෙම වෙන්න බෑනේ. ඒ කියන්නේ තියෙන හරි කොටස් ටික අපි තීරුම් කරවන්න ඕනේ. ඒ කියන්නේ පොඩ්ඩ පොඩ්ඩ ඔළුවට දාගන්න. එකමාර ඔළුවට ගියේ නැත්නම් ආයෙ ආයෙ බලන්න කන්නේ මේ කීවල බලන්න මොකද්ද ඇයි මේක මෙහෙම කියන්නේ. ශ්‍රිත මතක නැත්නම් ශ්‍රිත පොත අරගෙන බලන්න. ශ්‍රිත පොතත් එක්ක කම්පයා කරලා බලන්න. එහෙම කරලා ඉගෙන හරි තේරුම් ගන්න ඉගෙන ගන්න මේ තේරුම් ගන්න. හරි නම් මම මෙතන මෙහෙම වසම ගන්නවා වයි කියන සාමම්මයාගේ පරාසය ගන්නවා සහ වසම ගන්නවා තීරය කියන. දැන් මම කියවන වයිට දාන්න පුළුවන් රින එකයි භාගය අතර විතරයි කියලා කිව්වා. රින එකයි එකයි අතර කියන්නේ. මම භාගය කියන අගේ ගන්නවා. එතන මේ බලන්න භාගය කියන අගේට අදාළව උත්තර කීයක් තියෙනවද කියන්නේ. මම මෙතනට භාගය කියන අගේ දාන්න. ඉතින් භාගය කියන අගේ දැම්මහම එයාට අදාළ උත්තර කීයක් තියෙනවද? මෙතන අන්න මුලින්ම නම් ෆයිල් දෙකම දුන්නා. මේ මෙතන තව අගයක් තියෙනවා. අර මතක නම් ඔයාලා මතක ඇති ෆයිරින ෆයිබෙදීම 6. උදාහරණ මේක ෆයිබෙදීම 6යි. ෆයිරින ෆයිබෙදීම 6 කුත් මෙතන. ඒ කියන්නේ මේ පැත්තෙන් ගියාම මෙහෙත් තියෙනවා කියන්නේ. මෙන්න මේ මෙහෙත් තියෙනවා. ඔය විදිහට මේ ප්‍රස්ථාරය නවතින්නේ නැහැ. ප්‍රස්ථාරය ඍණානන්තයේ සිට ධනානන්තය දක්වා දිගටම යනවා. මුහුදුරැල්ල වගේ දිගටම යනවා. අයිනම් එහෙම යද්දී මට මේ භාගය වෙන කෝණයන් අනන්ත සංඛ්‍යාවක් හම්බෙනවා. කෝණයන් අනන්ත සංඛ්‍යාවක් හම්බෙන මෙතන එකයි මෙතන එකයි මෙතන එකයි. එහෙනම් භාගේ මම කිව්වා මෙතන මම භාගේ දානවා තීටගේ අගේ හරනවා. එච්චර කියනවා සර් තීටගේ අගේ පයි බෙදීම 6යි කියලා. තව කෙනෙක් කියනවා සර් තීටගේ අගේ පයි ඍණ පයි බෙදීම 6යි කියලා. 5යි පයි බෙදීම 6යි කියලා. තව කෙනෙක් කියනවා සර් තීටගේ අගේ 2යි පයි දාන පයි බෙදීම 6යි. 2යි පයි දාන පයි බෙදීම 6යි. ඔය විදිහට වර පැහැදිලිද? මෙන්න මේ භාගය දැම්මහම ඍණානන්තයේ සිට ධනානන්තය දක්වා ගියාම ඍණානන්තයෙන් ධනානන්තය දක්වා ගියාම මෙන්න මේගොල්ලෝ මේ ඔක්කොම ටික සීමාව මේ මේකේ අනන්ත සංඛ්‍යාවක් තියෙනවා. එතන මම කියලා දුන්නා ත්‍රිතයක් වෙන්න පුළුවන් බහු ඒක සම්බන්ධයකට හෝ ඒක සම්බන්ධයකට විතරයි. ඒ කියන්නේ මම කිව්වා තාත්තික ඉදිරියටම වරන් එක ළමයට එක තාත්ත කෙනෙක් ඉන්න තාත්තික අවස්ථාව සහ ළමයි දෙන්නෙට තුන්දෙනෙට එකම තාත්තා ඉන්න. ඒ කියන්නේ සහෝදර දෙන්නෙට තුන්දෙනෙට එකම තාත්තා ඉන්න අවස්ථාව විතරයි. මම එක ළමයට තාතර දෙන්නෙක් ඉන්න බෑ. ඉතින් මේ අවස්ථාවේදී සුඛයක් විතර ගත්තොත් මේ එක ළමයට තාතර අනන්ත සංඛ්‍යාවක් ඉන්නවා. ඒ කියන්නේ next level. හරි එක ළමයට ඒක නික වෙන්න බෑ. මේක තනික සුඛයක් නෙමෙයි. ඒ කියන්නේ අපි මෙයාගේ වසම ගන්නවා ඒක හරි. ඉතින් මෙහෙම ගත්තාම මේක සුඛයක් වෙන්නේ නැහැ. මේක සුඛයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මතකද මට කාව හරි ශ්‍රිතයක් කරගන්න ඕන නම් වාඩ මතකද මට කාව හරි ශ්‍රිතයක් කරගන්න ඕනේ නම් මට කාව හරි ශ්‍රිතයක් කරගන්න ඕන නම් මට පුළුවන් එයාගේ ඒ කියන්නේ සහවසම පාලනය කරන්න. මට ඕන නම් කාව හරි ශ්‍රිතයක් කරගන්න මට පුළුවන් එයාගේ සහවසම පාලනය කරන්න. මට මතක නම් කියන්න මම මේ කියලා දුන්නා එක්තරා ප්‍රසිද්ධ ශ්‍රිතයක ඒ කියන්නේ නම කිව්වා නම් ඇහෙන්නේ මේ ශ්‍රිතය කියලා මේ ප්‍රසිද්ධ ශ්‍රිතයක අපි සහවසම පාලනය කළා. අපි සහවසම පාලනය කරා එයාව ශ්‍රිතයක් කරගන්න. මට කියන්න මොකක්ද මේ ශ්‍රිතය කියන්නේ? මොකක්ද මේ ශ්‍රිතය කියලා මට කියන්නකෝ. අපි එක්තරා මේකක ප්‍රසිද්ධ ශ්‍රිතයක සහවසම පාලනය කරාද උත්තර ඕනේ. මේ මට උත්තර ඕනේ කට්ටියගෙන්. මතක නැහැ. මට කියන්න එක්තරා ශ්‍රිතයක් ප්‍රසිද්ධ ශ්‍රිතයක් තිබ්බා. අපි ඒක සහවසම පාලනය කරා මට එයා ශ්‍රිතයක් කරගන්න. බොහොම නෑ මතක නෑ. ආ මතක නෑ. මොකද්ද? ආ මම වර්ගමූල ශ්‍රිතය මතකද? මම පාලනය කරා. මතකද වර්ගමූල ශ්‍රිතය? ඔයාලා මතකද? අපි ගත්තොත් එහෙම වයි සමානයි වර්ගමූල එක්සත් ඔය කතාව මම කිව්වා. මොකද්ද? ආ මෙහෙම අපි අගයන් දෙකක් ගත්තොත් මෙතන 9යි නම් 9 වර්ගමූලය කියන්නේ ධන තුන කියලා මට කියන්නත් පුළුවන්. මට එහෙම නැත්නම් ඍණ තුන කියන්නත් පුළුවන්. ආයාර අවස්ථාව වෙන එක ළමයට තාත්තල දෙන්නේ කියන අවස්ථාව. එක ළමයට තාත්තල දෙන්නේ කියන අවස්ථාව. ඒතර මතකද ඒකේ අර මෙයා වයින් කරන්න ඔය කතාව වයින් කරන්න අපි ඍණ පැත්ත අයින් කරා.
අපි රිඳ පැත්ත අයින් කරා. එතකොට ධන උත්තරේ විතරයි එන්නේ. ධන උත්තරේ ඉතරතර ශ්‍රිතයක් කියලා මම කිව්වා. මාතෘකා ප්‍රතිලෝම ශ්‍රිතය. එහෙනම් මේක ශ්‍රිතයක් කරන්න මම කරන්නේ මොකද්ද? මෙයාගේ සහවසම පාලනය කරනවා. මෙයාගේ සහවසම පාලනය කරන මේ හැමෝම ගන්න දෙන්නේ නැහැ. හැමෝම ගන්න දුන්නොත් එමේ කේස් එක ශ්‍රිතයක් නෙමෙයි. අපි බලන්න මම ගන්නවා භාගය ගත්තොත් ඔයාලට පැහැදිලි. භාගය ගත්තොත් ඔයාලට පැහැදිලි. මේ බලන්න මම ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. මං එහෙනම් මෙන්න මේක සීමා කරන්න ඕනේ. දැන් මේක මෙහෙම ඍණානන්දේ දාන තනාවත එකක් උත්තරේ සෑහන උත්තර දෙනවා. මේ බා මේ මෙතන 5 බෙදීම 6 මේ 5 ඍණ 5 බෙදීම 6 මෙහෙන් සෑහන උත්තර දෙනවා. මම මේක එක්තරා මේ මෙයාගේ සහවසම මං පාලනය කරනවා. හරි මම සහවසම පාලනය කරනවා. මම කියනවා මම ගන්නෙ සහවසම මෙන්න මෙතන කියලා මං හේතුව කියන්නම්. මම ගන්නෙ මෙන්න මේ ඍණ 5 බෙදීම 2යි ඍණ 5 බෙදීම 2යි ධන 5 බෙදීම 2 අතර විතරයි පරාසය ගන්න. මම ඍණ 5 බෙදීම 2 සහ ධන 5 බෙදීම 2 අතර විතරයි පරාසය ගන්න. එතන ඔයාමට කියන හරිස මේ අහනම් හරි. එතකොට භාග්‍ය වෙන එකාගෙයි තියෙන්නේ. මොකද මේක එන්නේ නැහැ. එතකොට මෙහෙම එන්නේ නැහැ. අරෙන් කොහෙවත් වෙනවොත් එන්නේ නැහැ. මෙහෙත් මේක එන්නේ නැහැ. මොකද මම මේක සලකන්නේ මෙන්න මේ අතර විතරයි. හරි මම නෝඩ කියන්නේ මම ගන්නේ ඍණ 5 බෙදීම 2යි ධන 5 බෙදීම 2යි. මම ඔය ප්‍රශ්නයක් අහනවා. දැන් මට ඕන උනේ මෙන්න මේ භාගය කියන කෙනාට මෙතනත් විසඳුමක් දෙනවා, භාගය කියන කෙනාට මෙහෙත් විසඳුමක් දෙනවා, එහෙම විවිධ විසඳුම් දෙනවා. මෙහෙත් විසඳුමක් දෙනවා. ඒ ඔක්කොම වෙනුවට ඒව අයින් කරලා එක විසඳුමක් විතරයිනේ මට ගන්න ඕනේ. හරි මට ඕනුනේ එක විසඳුමක් ගන්න. එතන එක විසඳුමක් විතරයි මට ගන්න ඕනේ වෙච්ච හින්දා මම මොකද්ද කරේ? මං කිව්වා එහෙනම් මගේ උත්තර මං ගන්න මේ පරාසයට විතරයි. එතන ඒ පරාසයට විතරක් ගත්ත ගමන් මොකද්ද වෙන්නේ? ආයතන අනිත් උත්තර ටික අයින් කරලා ඔබටයි නෝර්මල් උත්තර කියලා කියන්නේ වාද. ඔයා කල්පනා කරන්න ඇයි මම ඉතින් මේ පරාසයෙම තෝර ගත්තේ කියන්නේ? මම මේ පරාසයෙම තෝරගත්තේ ඇයි කියලාද කෙනෙක් අහනකොට මට තේරෙන්නේ මේ ඔයාලට පැහැදිලිද මේ පරාසය ගන්න බෑ. ඇයි මේ පරාසය ගන්න බැරි? මේ පරාසය ගත්තත් ආය අර භාගය කියන එක කියන උත්තර දෙකක් එනවා. එතන ඔයා කියන මේ පරාසය ගන්නත් බැහැ හරි ගන්නත් පිළිගන්න. ඉතින් ඔයාට ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඉතින් ඇයි මේ පරාසයද? මේ පරාසය ගන්න අනිත් හේතුව තමයි බලන්න මේ පරාසය පටන් ගන්නේ රිනේක. ඒ පරාසය ඉවර වෙන්නේ ධනෙකින්. ඒ පරාසය පටන් ගන්න ඍණයකින්. ඒ පරාසය ඉවර වෙන්නේ ධනෙකින්. එහෙනම් මම මේ ගන්න ඍණ 5 බෙදීම 2යි ධන 5 බෙදීම 2 කියන පරාසය ඇතුලේ අර සයින් ගැගයන් එන්නේ. අර මේකෙන් මං කවර මෙන්න මෙතන වසමට දාන්න පුළුවන් ඍණ 1යි ධන 1යි අතර කියලා. අන්න ඒ ඍණ 1යි ධන 1යි අතර ඔක්කොම අගයන් ටික නිරූපණය වෙනවා. මේ මෙන්න මේ මං ගන්න පරාසය ඇතුලේ ඍණ 1යි නේ මම ගන්න පරාසය ඇතුලේ ඍණ 1යි ධන 1යි අතර ඔක්කොම අගයන් ටික නිරූපණය කරනවා. ඔක්කොම අගයන් ටික නිරූපණය කරනවා. අන්න ඒ හේතු දෙක නිසා තමයි මං මේ පරාසය කියන්නේ. මොකද වෙන පරාසයක් වට ගන්න පුළුවන් මේක එකක් විතරක් සෙට් වෙනද? හැබැයි මේ පරාසය කියන්නේ මේක ඇතුලේ ඍණ 1 සහ ධන 1 අතර සියලුම අගයන් සඳහා විසඳුම් ඉන්නවා. ඒක වැදගත්. සහ සියලුම අගයන් සඳහා එක් විසඳුමක් ඉන්නේ. ඔයා කැමති අගයක් කියන්න. ඔයා ඍණ භාගය කියන්න මට. ඍණ භාගය කියන්න. ආයක විසඳුමයි ඉන්නේ. එක විසඳුමයි. ඔය ඍණයක කියන්නේ එක විසඳුමයි. ධනයක එක විසඳුමයි. විත්තුවේ එක විසඳුමයි. මූල දුර බෙදීම දෙකට එක විසඳුමයි. අයනම් මම නැද මම මේ පරාසය ගන්නේ පරාසය තුලේ ඍණයක සහ ධනයක අතර සෑම විසඳුමක් හැමෝටම විසඳුමක් තියෙනවා. හැමෝටම එක් විසඳුමක් පවනක් පවතින. එතකොට මේකේ අර අනිත් තාත්තා ලොක්කම අයින් වෙලා ගිහිල්ලා එක තාත්තා කෙනෙක් විතරක් ඉතුරුලා මේක සිද්ධ වෙනවා. එහෙනම් මම කියනවා මෙයාගේ වසම අපි ඍණයකයි ධනයක අතර ඉන්නේ. එහෙනම් මේකේ තීතා මේක සහවසම අපි තෝරගන්නේ. සහවසම අපි තෝරගන්නේ කොහොමද? අසහවසම තෝරගන්නේ ඍණ 5 බෙදීම 2යි ධන 5 බෙදීම 2 අතර. කවුරුරි අහන අය එක තෝරගන්නේ. ඒක ඒ පරාසය ඇතුලේ මෙන්න මේ සයින්ට ගන්න පුළුවන් හැම අගයකදීම සයින්ට ගන්න පුළුවන් හැම අගයකදීම එක් විසඳුමක් අනිවාර්යම එක් විසඳුමක් පමණක් ලැබෙන හින්දා. පැහැදිලිද? එක් විසඳුමක් පමණක් ලැබෙන හින්දා. හරි මට කියන්න. ඔය හැබැයි මේ කතාව ඕනෙත් නැ කනහන. ආයෙ මම කියනවා. හරියට මට කියන්න මේ කතාව පැහැදිලි හැමෝම අතුස්සන්න. මේ කතාව පැහැදිලි වෙච්ච හැමෝම අතුස්සන්න. හරිද? එතකොට මෙතනදී විතරයි මම මේක විස්තරාත්මකව කතා කරන්නේ. tan සහ cos වලට ගියාම මේව විස්තරාත්මකව කතා කරන්න ඕනේ නැහැ. ඒක යර මේ පරාසය මේක කියලා කිව්වම ඔයාලට පැහැදිලි වෙනවා. හරිද? හරි ඔයගොල්ලෝ හිටියාර මේ ප්‍රස්තාරය ඇඳලා මේ ප්‍රස්තාරය ඇඳලා මෙහෙම මේ ඔතමෑනේ තරුවක් දාලා ලියන සාමාන්‍ය පැනකින් ඔතමෑනේ තරුවක් දාලා ලියන සාමාන්‍ය පැනකින්
යන්න ප්‍රස්ථාරයෙන් පැහැදිලි වන්නේ ප්‍රස්ථාරයෙන් පැහැදිලි වන්නේ ප්‍රස්ථාරයෙන් පැහැදිලි වන්නේ වෙන මේක කියන්නේ රිලේකට වඩා විශාලයි හෝ සමානයි සංකීට කුඩයි හෝ සමානයි එකයි කුඩයි හෝ සමානයි එකයි කියන්නේ රිලේකට වඩා විශාලයි හෝ සමානයි සංකීට කුඩයි හෝ සමානයි එකයි හරි හරි ඊට මේව ලියන්න මාත් මම කියල දෙන්න ලියන්න y සමානයි sin theta y සමානයි sin theta කියලා sin inverse ලියන්න දෙපැත්ත sin inverse ගන්න හරි හරි theta සමානයි sin inverse y theta සමානයි sin inverse y theta සමානයි sin inverse y එකත් හරි කියලා මේකේ මුලින්ම වසම ලියන්න මෙහෙම මෙහෙම ලියන්න වසම ලියලා ලියන්න රිලේ එක සහ ධන එක කියන එක ලියන්න පරාසි ලියන්න බා රිලේ එක සහ ධන එක කියන ලියන්න වසම මේක ලියන්න බා හරි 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 මෙහෙම ලියන්න හරි එතනට ආවා මේක අර ස්වායත්ත විචල්ලේ පරායත්ත විචල්ලේ කියලා කියන්න. ස්වායත්ත විචල්ලේ සහ පරායත්ත විචල්ලේ කියලා කියන්න. හරි. මේක ස්වායත්තයි මේක පරායත්ත විචල්ලයි. හරි. වසමත් ලියව ලියන්න. සහවසමට කියන්න සහවසමට තාත්වික සංඛ්‍යා කුලකයේ සැලකුවහොත් සහවසමට තාත්වික සංඛ්‍යා කුලකයේ සැලකුවහොත් සහවසමට තාත්වික සංඛ්‍යා කුලකයේ සැලකුවහොත් වසමේ එක් අගයක් සඳහා වසමේ එක් අගයක් සඳහා වසමේ එක් අගයක් සඳහා අනන්ත විසඳුම් ප්‍රමාණයක් පවතී වසමේ එක් අගයක් සඳහා අනන්ත විසඳුම් ප්‍රමාණයක් පවතී අනන්ත විසඳුම් ප්‍රමාණයක් පවතී හරිද හරි කියලා මෙන්න මේක අඳින්නකෝ මෙන්න මේක විසඳුම් අනන්ත ප්‍රමාණයක් කියලා මේක විතරයි ඔහොම උත්තර සංකීර්ණව පැහැදිලි පැහැදිලි කරනවා ඊට පස්සේ දීසි මේ සබ්ද ගණන් ටික මේ sin cos එක නිකන් කියන්න විතරයි තියෙන්නේ cos එක හෙලින්නවා sin එක හෙලින්නවා කියලා ත්‍රිකෝණමිතික ඔය මේ ප්‍රතිලෝම සිත පාඩමේ වෙනස ඒකයි ඒකේ අර සිද්ධාන්ත කියලා දෙන්නේ වෙනම විදිහකට නමුත් ගණන් හදන්න තියෙන වෙනම විදිහකට ගණන් හදලා ඉතින් දීසි සිද්ධාන්තය කියන්නේ ප්‍රතිලෝම සිතේ කියන සිද්ධාන්තය හරිද හරි කළා මේ වෙන මේක ගත්තා හරි උග ගත්තානේ හරි උග ගන්නවා ඊට පස්සේ ලියන්න නමුත් මේ ශ්‍රිතය කර ගැනීමට නමුත් මේ ශ්‍රිතය කර ගැනීමට නමුත් මේ ශ්‍රිතය කර ගැනීමට මෙහෙම ලියන්න තීටා අවයවයේ ඍණ පයි මෙදීම දෙකයි ධන පයි මෙදීම දෙක සහ වසම ලෙස තෝරා ගනි මේ ශ්‍රිතය කර ගැනීමට මේක ලියන්න හරිද සහ වසම ලෙස තෝරා ගනි සහ වසම ලෙස තෝරා ගනි මෙම පරාසය තෝරා ගන්නේ මෙම පරාසය තෝරා ගන්නේ මෙම පරාසය තෝරා ගන්නේ එම පරාසය තුළ එම පරාසය තුළ මෙම පරාසය තෝරා ගන්නේ එම පරාසය තුළ ඍණ එක සහ ධන එක අතර ඍණ එක සහ ධන එක අතර
සෑම අගයක් සඳහාම මෙම සහවසම ලෙස මෙම පරාසය තෝරා ගන්න ලබන්නේ ඍණයක සහ ධනයක අතර සෑම අගයක් සඳහාම එක් විසඳුමක් පමණක්ම පවතින බවින්ද එක් විසඳුමක් පමණක්ම පවතින බැවින්ය. එක් විසඳුමක් පමණක්ම පවතින බැවින්ය. හරි. හරි, එක් විසඳුමක් පමණක්ම පවතින බැවින්ද කියලා වෙන මේක පොඩ්ඩක් පැත්තක කියව ගන්න. මේක අද ගන්න. හරි හරි, ඊට පස්සේ අපි ඔහොමම මේ සයින් එක කරා. පැහැදිලි නේද? ඒතර සයින් ගේ අපි විසඳුම් ගන්න. ඕක මේක මේ පොඩ්ඩක් වැදගත් පොඩ්ඩක් මේ ටිකක් වැදගත් සාධාරණ විසඳුම් වලට මේක ඕනේ නම් අපි තියාගන්න. අපි විසඳුම් සලකන්නේ මූලික විසඳුම තෝරගන්නේ මෙන්න මේ පරාසය අතු. විසඳුම් ගොඩක් තියෙන හැබැයි මේක ඇතුලේ තමයි අපි තෝරගන්නේ. අර යා ස්ථිතයක් කරගන්න. හරිද? හරි, ඊට පස්සේ මම අපි ගත්තොත් y සමානයි sin θ ප්‍රතිලෝම ස්ථිතිය අපි ගත්තා. ලියන මාතෘකාව y සමානයි cos θ ප්‍රතිලෝම ස්ථිතිය. ලියන මාතෘකාව y සමානයි cos θ ප්‍රතිලෝම ස්ථිතිය කියන. මාතෘකාව ලියන y සමානයි cos θ ප්‍රතිලෝම ස්ථිතිය. හරිද? හරිද? කොට දැන් මම මේ cos θ ගේ ප්‍රස්ථාරයේ අඳින එක අර කලින් වගේම මෙමින් කියන කෝර පැහැදිලි කරන්නේ නැහැ. මොකද මම කෝ අපි සාධාරණ විසඳුම් වලට යද්දී ඒක පැහැදිලි කරන්න ඕනේ. හරි, අපි මේකේ ප්‍රස්ථාර අපි දරන් ඉන්න ඕනේ. ඔයාට දැන් මේක පැහැදිලි. මේක අර කලින් වගේ විස්තර කරන්න නැහැ. පරාසය සහ වසම කවුද? පරාසය නෙමෙයි, අතරම සහවසම සහ වසමට කවුද එන්නේ කියලා තීරණය කරන්න. හරිද? හරිද? අපි මෙයාගේ ගත්තොත් එම් ප්‍රස්ථාරයේ y සමානයි cos θ ගත්තොත් එම ඔයාට එන්නේ මෙන්න මේ වගේ ප්‍රස්ථාරයක්. හරිද? y සමානයි cos θ ව සැලකුවාම පාට එන්නේ මෙන්න මේ වගේ ප්‍රස්ථාරයක්. එයත් ඉන්න ඍණ එකයි ධන එකයි අතර මොකද ඕන cos එකක් දාලා බලන්න. දැන් cos බින්දු එකයි cos 90 බින්දුයි ඔහොම දාලා බලන්න. ඔයාට එකට වඩා වැඩි අගයක් එන්නෙත් නැහැ, ඍණ එකට වඩා අඩු අගයක් එන්නෙත් නැහැ. හරි. හරිද? මේකේ ප්‍රස්ථාරය එන්නේ මෙන්න මේ වගේ හැඩයක්. cos බින්දු එකයි එකෙන් පටන් අරගෙන මෙයා මෙහෙම ගිහිල්ලා cos 90 බින්දුවයි එන්න මෙහෙම ඍණ එක දක්වා යනවා. මේක ධන එක සහ ඍණ එක අතර ඔන්න ඔය ආකාරයෙන් කලින් අවුලම තියෙනවා. හරි. හරි, මෙයාත් මේ පැත්තට ධන එක සහ ඍණ එක අතර ඔන්න ඔහොම යනවා. හරි. හරි, මෙයා ගන්ටි ගන්නේ. දැන් මෙයා බින්දුවේදී කුණා. හැබැයි cos 90 මන් දන්නා බින්දුවයි කියලානේ. අර එහෙම තමයි සාමාන්‍යයෙන් අර මතක තියාගෙන ඉන්න පුළුවන් ලේසි sin වල මේ x අක්ෂය ගත්තොත් හැමෝම බින්දුවයි. මෙයා බින්දුවයි, මෙයා බින්දුවයි. නමුත් y අක්ෂය ගත්තොත් මේ ටික ධන එකයි, මේ ටික ඍණ එකයි. කොහොම කටපාඩමේ ඕනේ නැහැ. අර මම කියලා දීලා දිනා. නමුත් ඒක කෙටි ක්‍රමයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. cos වල වෙන්නේ මොකද? ඔකේ අනිත් පැත්ත මේ y අක්ෂය බින්දුවයි, x අක්ෂය මේ set එක ධන එකයි, මේ set එක ඍණ එකයි. මේව ධන එකයි, මේව ඍණ එකයි. මෙයාගේ මේක ධන, මේක ඍණ වෙනවා. හරි. හරිද? 5 බෙදීම 2. එතකොට මේක ඍණ 5. හරි, මේක 5. 3යි 5 බෙදීම 2. 2යි 5 ඔහොම වෙනවා. මේ පැත්තත් එහෙමයි ඍණ 5 බෙදීම 2. ඍණ 5. ඍණ 3යි 5 බෙදීම 2 ඔහොම වෙනවා. පැහැදිලි නේද? හරිද? මේකෙත් අර අවුල තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම y සමානයි cos θ මම සලකනවා. එතකොට මම මේ පැත්තේ ප්‍රතිලෝම ඉන්වර්ස් සලකුවාම එකක් කරගත්තාම අනිත් එක ලේසියෙන් යන බුණා. ඊට සමානයි cos ඉන්වර්ස් y. එහෙනම් මේ ප්‍රස්ථාරයෙන් උත්වාට තේරෙනවා, කලින් වගේම මේ ප්‍රස්ථාරයෙන් උත්වාට තේරෙනවා
කවද කොස්තීට ඉන්න ත්‍රිනය එකයි ධන එකයි අතර කිය හඩ වාර්ත හැදිලි කොස්තීට ඉන්න ප්‍රිනය එකයි ධනය එකයි අතර කිය එන හේතු හින්දා මෙයාගේ වසමට අපි දාන්නේ මෙයාගේ වසමට මම දාන්නේ කවද මගේ වසම වයිට ඉන්න පුළුවන් අගේ වසම සමානයි කවද අපි කියෙනවා රිනය එකයි ධනය එකයි අතර මුොද වයිට දාන පුල යාගෙන්ට විතර එන මංවගේ ප්‍රශ්නයක්කාන මට කියන්න මේකේ මම තීටට ගන්න පුළුවන් අගයන් කවුද ගන්න වාහිතනක භාග්‍යාවගේ අභාග්‍යාව හම කලින් වගේම විසඳුම් මට අනන්ත සංඛ්‍යාන්න එක විසඳුමක්කාව අයක විසඳුමක්කා ඔන්න ඔය විදිහට අනන්ත සංඛ්‍යාවක් මම ගන්න තරහෙම් වෙන්න බෑ එන මේකේ අර ප්‍රශ්විතය තකට තාත්තික නෑ මේක ස්මෘතියක් කරගන්න අර අනිත් විසඳුම් ටික අයින් කරන්න මම තීටව සීමාසෙන්න එක්තරා පරාසයක් ඇතිවෙද මට කියන්න අර කලින්ගේ කල්පනා කරලා කියන්න මේකේ තීටර ගන්න පුළුවන් පරාසයෙන් මතද මම තප්පර කීපයක් දෙන්න මට චැට් එකේ උත්තර දාන්න මේකේ ඔයා උත්තර දෙද්දී ඔයාට මේ 5 කියන එක යනුනාම PI කියලා දාලා කියන්න ප්‍රලේසි මට කියන්න මේකේ මම තීටව තෝරගන්න ඕනේ මොන පරාසය ඇතුලේද අර අපි හිතන්න ඕනේ කරුණු දෙකක් තියෙනවා එකක් තමයි A කියන පරාසය ඇතුලේ ඉන්න ඕනේ එක විසඳුමක් කියන එකයි ඍණ එකයි ධන එකයි අතර මුළු ඔක්කොම ආවරණය වෙන්න ඕනේ ඍණ එකයි ධන එකයි අතර මුළු ඔක්කොම කව වෙන්න ඕනේ හරිද මට උත්තර දෙකක් වගේ දාලා දෙන්න මට අනිත් කටේ කියන්න මට කියන්නේ මේකෙදී අපි තීටව ගන්න ඕනේ මොන පරාසය ඇතුලේද තීටව ගන්න ඕනේ මොන පරාසය ඇතුලේද මට කියන්නේ තීටව ගන්න ඕනේ කල්පනා කරලා යස් කල්පනා කර මොන පරාසය ඇතුලේද අර කලින් එක ගමුකෝ කලින් එක තිබ්බේ ඍණ 5 බෙදීම දෙකයි ධන 5 බෙදීම දෙකයි ඒතර ඒ පරාසය කිව්වම වැරදි මොකද ඒ පරාසය ඇතුලේ මේ භාගයට උත්තර දෙකක් තියෙනවා හැමෝටම උත්තර දෙකක් තියෙනවා සහ අර මේ ධන තෙට් එක විතරයි තියෙන්නේ බිංදුවේ ඉඳන් ධනයක වෙනකන් තෙට් එක විතරයි කවර වෙන්නේ නේද ඒක ගන්න බෑ කලින් එක ගත්තොත් ඍණ 5 බෙදීම දෙකයි ධන 5 බෙදීම දෙකයි ගත්තොත් ඒක මෙහෙම කරන්න බෑ හැබැයි මේකේ බලන්න මේකේ මං ගන්න පරාසය බිංදුව සහ 5 කියන පරාසය මම ගන්නවා බිංදුව සහ 5 කියන පරාසය මම ගන්නවා ආයතෝට බලන්න මේ පරාසයදල මොකද්ද වෙන්නේ ඒ පරාසය ඇතුලේ ධන එකේ සිට ඍණ එක දක්වා ඉන්න හැමෝම ඉන්නවා. හය පරාසය ඇතුලේ ධන එකේ සිට ඍණ එක දක්වා ඉන්න මේ හැමෝම ඉන්නවා. ලස්සන ඔක්කොම එක කවදද ඒක. ධන එකේ ද ඍණ එක දක්වා ඉන්න හැමෝම කව වෙනවා ඒකක්. අනිත් එක තමයි ඒ පරාසය ඇතුලේ මට දෙන්න එක විසඳුමක් විතරයි. මේ භාගෙට උත්තර දෙකක් නෑ. භාගෙට දින එක උත්තරේ. බිංදුවට දින එක උත්තරේ. ඍණ එකට දින එක උත්තරේ. ඍණ භාගෙට දින එක උත්තරේ. එනක් මේකදී අපි තීටව තෝරගන්නේ මොන පරාසයද තීටව තෝරගන්නේ තීට අවයවයේකි කවුද හා බිංදුව සහ 5 කියන ගැටුනේ තීට අවයවයේකි බිංදුව සහ 5 කියන ගැටුනේ ඒක ඇන්දලා අපි පැත්තකින් දාමු කවුද ඒ පරාසය බිංදුව සහ 5 කියන පරාසය මෙතනින් පටන් ගන්න මෙහෙම ඍණස් වෙනකන් යනවා මෙතනින් පටන් අරගෙන මේක අපි y sorry මේක තීටා සහ cos තීටා කිච්චි හරිද? අමයා මෙන්න මෙන්න මේක ධන එකයි මේකෙදි ඍණ එක දක්වා යනවා. හැබැයි දෙවි කියන්නේ මෙතනට දක්වා යනවා. 5.5 කියන පරා. පැහැදිලිද? හරි මට කියන්නේ මේ කතාව පැහැදිලි. cos y මේක 0.5 කියන ඇතුලේ ආපේ එක පැහැදිලි හැමෝම අතුසන්න. cos y මේක 0.5 ඇතුලේ ආපු හැමෝම පැහැදිලි හැමෝම අතුසන්න. හරිනේ හරි ඒකේ මේ සම විසඳුම් දින මම දැකලා උත්තර දාලා දෙන්නම් මේ ඍණ 5 සහ බිංදුව අතර කියලා. ඉතින් ඒකත් හරි ඒකත් වැරදි කියන්න බෑ මේ. ඍණ 5 සහ බිංදුව අතර ගත්තත් එක විසඳුමයි ඉතින් ඒකත් හරි. නමුත් අපි පිළිගෙන තියෙන මෙන්න මේ පැත්ත මේ මොකද්ද බිංදුව සහ 5 කියන එක තමයි පිළිගෙන තියෙන්නේ. මේකත් හරි හැබැයි වරද්දක් කියන්න බෑ. හරි. හරි නම් cos θ මුලින්ම මේක අඳින්න. හරි මේක ඇඳලා කලින් වගේ යටින් රතු පැරෙන් දරුවක් දාලා ලියන්න ඍණ එකට වඩා විශාලයි ඕ කුඩයි cos θ විශාලයි හෝ සමානයි cos θ සමාන හෝ කුඩයි එක කියලා එහෙනම් මේක y සමානයි cos θ උක දාන්න මේක පැත්තක ඉඳලා යන්න කොහොම තමයි cos θ ප්‍රතිලෝම සිත එන්නේ හරි ගන්නකෝ මෙන්න මේ ඉවර ඔයක අන්තිම පොඩි මේ අන්ත ප්‍රසාරෙත් යත්තට පස්සේ පරාස ඔක්කොම ලී ඉවරුනාම මට පොඩ්ඩක් chat එකේ දාන්නකෝ හරි කියලා හරි නේද හරි අපි දැන් සයින් සහ කෝස් කියන එක කතා කරලා අපි යනවා මේ පොඩ්ඩක් මේ දෙක ටිකක් එක වගේ යන එකක් හැබැයි දැන් අපි ටිකක් වෙනස් එක්ක යන එක තමයි tan
ශක්තියක් පොඩක් ඇතිලෙන්න පුළුවන් දෙයක්. හැබැයි හරියට තේරුම් ගත්තොත් මේක කරගන්න පුළුවන්. හරි, ලියනකෝ වයි සමානයි tan θ ප්‍රතිලෝම ශ්‍රේතය. වයි සමානයි tan θ ප්‍රතිලෝම ශ්‍රේතය. y සමානයි tan θ ප්‍රතිලෝම ශ්‍රේතය. හරි හරි, මෙන්න මේ tan θ ගේ වක්‍රය වෙනස්. දැන් අර අපි අර sin ප්‍රස්ථාරය cos ප්‍රස්ථාරය එකක් අපි ඔය හැඩයට කියන ඕවා පිසිටල උගල දැන් කරන යාන්ත්‍ර විද්‍යාවනේ. ඊට පස්සේ පටන් ගන්නවා ආලෝකය හා ධ්වනිය කියන පාඩම. මේක ආලෝක හා ධ්වනිය නෙවෙයි, අතර පාඩමේ නම දෝලන හා තරංග. දෝලන තරංග කියන පාඩමේ ආලෝකය සහ ධ්වනිය තුනේ කියන શબ્දයේ කොටස් දෙක තියෙනවා. ඒකදිත් ඔයා කතා කරනවා ඔය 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 අපි යන්ද හැඩේ වර්ගයට අපි කියනවා මේ සයින් ආකාර වක්‍රයක් කියලා. ඒ කියන්නේ මෙතනින් ඉස්සරහ ගණිතයේදී ඕනෑම ඔය වගේ හැඩයක් ආවොත් එහෙම අපි ඒකට කියනවා සයින් ආකාර හැඩයක් කියලා. දැන් cos කියන්නේත් ඒ වගේම තමයි. ඒතර cos ආකාර කියලා කියන්නේ නැහැ. හරිද? මේ අපි සාමාන්‍යයෙන් කියන්නේ සයින් ආකාර කියලා. එතකොට දැන් ඒ ඒ දෙකේ කව කියන්නේ. දැන් මේ tan වලට ආවහම මම වාර කිව්වා tan එක අඳින්න කියන මේ බලන්න දැන් tan එක අඳින්න කිව්වොත් එහෙම දැන් මට tan එක අගයන් ටික කියන්නේ. මට මුලින්ම tan එක අගයන් ටික කියන්නේ. හරි, මාත් එක කියන්නකෝ. මට කියන්නේ tan බිංදුව කියන්නේ කවුද? tan බිංදුව කියන්නේ tan බිංදුව බිංදුවයිනේ. දැන් අපි 5 බෙදීම දෙකෙන් දෙකට යමු. හරි, tan බිංදුව බිංදුවයි tan බිංදුව එහෙනම් හරි එහෙනම් මේක හරි. හැබැයි මම වාගේ හැම tan 90 කියන්නේ කීයද කියලා මම වාට කියනවා මේ tan 90 කියන්නේ කීයද කියලා. මට කියන්නකෝ tan 90 කියන්නේ කීයද. මට කියන්න tan 90 කියන්නේ කීයද කියලා මට සර්ටිෆිකේට් එකේ කියන්න මතක නැහැ. මට කියන්න tan 90 කියන්නේ කීයද. මට සර්ටිෆිකේට් එකේ උත්තර ඕනේ tan 90 ඒ අගේ කීයද. තව පැහැදිලි මොකක්ද? ආ tan 90 කියන්නේ අනන්තයක් කියන්නේ. ඉතින් මම කොහොමද ඡන්දහංග තලයේ අනන්තය ලකුණු කරන්නේ? ඉතින් මේක 1 2 3 4 ඔහොම යනවා. අනන්තය කියන අනන්තය කියන්නේ හරි සංඛ්‍යාවක් නෙමෙයි. අනන්තය කියන්නේ බිලියන 10ක්වත් 1 ට්‍රිලියනයක්වත් නෙමෙයි. අනන්තය කියන්නේ අපි අතිවිශාල සංඛ්‍යාවකට දෙන අර්ථ දැක්වීම. අංකනයක් තමයි අනන්තය කියන්නේ. ඉතින් කොහොමද අපි අනන්තය කියන එක මේක ලකුණු කරන්නේ? අපි අනන්තය ලකුණු කරන විදිහක් තියෙනවා. ඒක තමයි ඔයගොල්ලෝ පළවෙනි වතාවට ප්‍රස්තාරදී ඉගෙන ගන්නවා. අපි කරනවා මෙන්න මේ වගේ දෙයක් ඔය ඔය දැන් මේක අනන්තයේත් නෑනේ. හරි, මම මෙතනදී මේක කල ඉරක් ඇඳ ගන්න. දැන් 5 බෙදීම දෙකේ අගේ අනන්තයයි. එතකොට මම මෙන්න මෙහෙම දැන් tan 45 එකයි tan 45 එකයි. ආ, මේක මෙහෙම ගිහිල්ලා අපි ওই අනන්තයේ කියන අවස්ථාව නිරූපණය කරන්නේ මෙන්න මේ වගේ. ඒ කියන්නේ මෙන්න මේක ඔය කඩ ඉර එක මෙයා ගෑවි නොගෑවි ඉහළ තමයි යනවා. ඔක මේ පොතේ උඩරම අඳින්න ඕනේ නැහැ. අපි අඳින මට්ටම තියෙනවා. ඒ අපි අඳින මට්ටමේ මෙයා ගෑවි නොගෑවි මෙයා ගෑවි නොගෑවි ඉහළට යනවා. අන්නේ අවස්ථාවට ඔන්නේ ගෑවි නොගෑවි කියන්නේ ඒ අවස්ථාවට ගෑවි නොගෑවි යන එකට මම වචනයක් පාවිච්චි කරනවා. ඒක තමයි පර්ෂෝන් මුඛය. මේ වචනේ තමයි පර්ෂෝන් මුඛ කියන්නේ මුඛගේ කට එක පරිසෝන් මුඛය. මෙන්න මේ කවුද මෙන්න මේ ගෑවි නොගෑවි යන අවස්ථාවේ කඩේරත් එක්ක ඔය ඔක දිගටම තියනවා කියලා මම ලන්දේ. මෙතන කියන අනන්තය දක්වා යනවා කියන එක ඕක තමයි නිරූපණය කරන්නේ. හරිද? ඒක මම තියාගන්න. ඒක පරිසෝන් මුඛ. අනන්තය දක්වා යෑම අපි ඔහොම තමයි නිරූපණය කරන්නේ. මේක පරිසෝන් මුඛ. හරිද? එතකොට දැන් අපි ගත්තොත් ඍණ 5 බෙදීම දෙක මම ගත්තොත් ඍණ 5 බෙදීම දෙක පැහැදිලිය. ඍණ 5 බෙදීම දෙක කියන්නේ ඒකගේ මම දන්නවනේ ඍණ අනන්තයයි කියලා. දැන් 5 බෙදීම දෙක කියන්නේ ධන අනන්තයයි. ඍණ 5 බෙදීම දෙක කියන්නේ ඍණ අනන්තයයි. එහෙනම් එයා කරන්නේ මොකද්ද? ආයා මෙන්න මෙහෙම යටින් මෙන්න මෙහෙම ගිහිල්ලා එයා මෙන්න මෙහෙ ස්පර්ශෝමුඛයක් වෙනවා. ඕක ඇත්තටම ස්පර්ශෝමුඛයක් කියලා කියන්නේ හේතුව අර 5 බෙදීම දෙකේදී මේක අර්ථයක් අනන්තය කියන අර්ථ දක්වන්නේ නැති අවස්ථාවක්. හරිද? එහෙනම් අපි 5 බෙදීම දෙකේදී මෙයා වර්ථ දක්වන්නේ නැහැ. එයා වර්ථ දක්වන්නේ නැති හින්දා තමයි ආ 5 බෙදීම දෙකේදී යාගේ අගයක් නැහැ නේ. අගයක් කොහෙවත් නැහැ. දැන් අර ධනන්තේ කරා යනවා කියලා පෙන්නනවා. හරි, ඌ කරා සීමා කියන පාඩමේදී ලස්සනට පැහැදිලි කරන්න පුළුවන් සීමා කියලා අපේල් වල අපි කරන පාඩමේදී.
මේකෙදි දල වශයෙන් කියන මෙන්න මේක මෙන්න මේක මෙන්න මේ ලෙවල් එකේ උඩට අපිට මේකෙදි අගයක් නැහැ වගේ අවස්ථාවක්. එතන ඔහොකම තමයි කන්ටිනියු වෙන්නේ. එතන හදිසියේ දැන් tan 5 tan 2 tan 5 කිය කිය හොයලා බලන්න බින්දුවයි. tan 5 කිය කිය හොයලා බලන්න අගේ බින්දුවයි. ආ 5 බෙදීම 2 ඊට පස්සේ 5 ඊට පස්සේ 3යි 5 බෙදීම 2. ඊට පස්සේ 3යි 5 බෙදීම 2. ආ 3යි 5 බෙදීම 2 කියන්නේත් එහෙමම තමයි එන්නේ. මෙන්න මෙහෙට යද්දී රිනානන්තෙන් ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා ආ මේ මේ තුන් වෙනි උඩ තමයි අපි දැන් අපි දන්න සාමාන්‍යයෙන් 5 5 වල ඉඳන් අපි දන්නවා මේ 5 වල ඉඳන් මේ කවුද 5 5 බෙදීම 2 දක්වා මෙහෙම නෙන්නේ මේ 5 වල සිට මෙතන ඉඳන් 3 5 බෙදීම 2 දක්වා tan ගා කියන දන්නේ මම දන්නවා මේ තුන් වෙනි උඩ පාදේ tan ගා කියන දන්නේ මේ දනවා කියන්නේ එන්නේ ඒ හේතු නිසා දනවා කියන්නේ හරි ඔන්න ඕක කොහොම ගන්නේ වෙනවා. එතන මේ ඍණ පැත්තෙන් උත් එහෙමයි. ඍණ පැත්තෙන් මේක ඍණ 5 තියෙනවා. මේක ඍණ 5 තියෙනවා. මෙහෙන් ඍණ 3යි 5 දෙවීම 2 තියෙනවා. හරි මෙහෙන් ඍණ 3යි 5 දෙවීම 2 තියෙනවා. එතකොට මෙතන දැගේ බිඳුවයි. මෙයා මෙන්න මෙහෙම ස්පර්ශෝන්ක අවස්ථාවක් ලැබිලා මේක අරහ ගිහින්ම මෙන්න මෙහෙම මෙන්න මේ මේක පොඩි වෙන්න එන්නේ නෝකෝ එකම සයිස් එක රඳින්න පොඩි වෙන්න. ඔය අවස්ථාවලට අපි කියනවා ස්පර්ශෝන් විශ්යක් කියලා. කියන්නේ යම් වගේකදී අපි කියනවා ස්ෘතය අර්ථ දක්වන්නේ නැත්නම් එහෙම නැත්නම් ඒක අනන්තය කරා යනවා නම් අපි ඒක ස්පර්ශෝන් මුඛයක් මගින් අර්ථ දක්වන පැහැදිලිද? හරි මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. y සමානයි tan theta හි ප්‍රස්ථාරය ඇඳීමේදී y සමානයි tan theta හි අගයන් sorry tan theta හි ප්‍රස්ථාරය සැලකීමේදී යම් යම් කෝණ සඳහා යම් යම් කෝණ සඳහා ශ්‍රිතය අනන්තය කරා යන බව පැහැදිලිය. ශ්‍රිතය අනන්තය කරා යන බව පැහැදිලිය. ශ්‍රිතය අනන්තය කරා යන බව පැහැදිලිය. ඛණ්ඩාංක තලය තුල අනන්තයට යෑම නිරූපණය කරන්නේ ඛණ්ඩාංක තලය තුල අනන්තයට යෑම නිරූපණය කරන්නේ අනන්තයට යෑම නිරූපණය කරන්නේ ස්පර්ශෝන් මුඛය මගිනි ස්පර්ශෝන් මුඛය මගිනි අනන්තේ රෑම නිරූපණය කරන්නේ ස්පර්ශෝන් මුඛය මගිනි. ඔය අර්ථයක් නැහැ කියන්නේ අර්ථ දක්වන්නේ නැහැ කියන්නේ ඒකම තමයි. කියන්නේ මෙන්න මේ අපි උව කවකල්ලේදී කතා කරනවා යම් මගේකදී ශ්‍රිතේ අර්ථ දක්වන්නේ නැහැ කියන එකත් ඒකත් අපි මෙතන මේ ආකාරය තමයි කතා කරන්නේ. හරිද? හරි. පැහැදිලි පරිශෝධකයක් වගේ කියලා. එහෙනම් මේ tan මේ ආගේ ප්‍රස්ථාරය අඳින්න. මේ කියන කෙනාගේ ප්‍රස්ථාරය අඳින්න. හරි මේක දිහා බැලුවාම ඔයාලා පැහැදිලි මොකද්ද තෝරගන්න පරාසය කියලානේ. දැන් අපි දැන් මේ කියන පළවෙනි දේ tan දින කියන කෙනා ඍණානන්දයේ ධනානන්දය අතර ඉන්න. ඍණානන්දයට වඩා විශාලයි හෝ සමානයි tan තීඩ කුඩයි හෝ සමානයි අනන්තය. අපි අර සමාන අවස්ථාව දාන්නේ අපි දර tan 90 කියන අනන්තයයි තමයි. නමුත් අපි අනන්තයට සමානයි කියන අවස්ථාවක් දාන්නේ නැහැ. හරිද? හරි. එතන අපි y සමානයි tan තීඩව සැලකුවොත් මම මෙතනින් යනවා තීඩ සමානයි tan 1 y මේ තීඩ සමානයි tan 1 y
මේක බයින්නේ මන්දන වසම බයිට දාන්න පුළුවන් ප්‍රීණානන්තයේ සිට ධනානන්තයේ දක්වා ඒක හරි බයිට දාන්න පුළුවන් ප්‍රීණානන්තයේ සිට ධනානන්තයේ දක්වා කියන්නේ ඒක හරි ඊට පස්සේ තීටට එන්නේ කවුද කියලා බලුවොත් එහෙම තීටට එන්නේ කවුද අපි මේක තෝරගන්න ඕනේ මේකක්. ඒ කියන්නේ ඍණානන්තය නම් ධනානන්තය දක්වා ඔක්කොම ටික හම්බෙන්නත් ඕනේ. හැබැයි එකපාරක් විතරයි හම්බෙන්න ඕනේ. එනවා පැහැදිලි. අපි අර සයින් වල ගත්තා වගේ මේකෙත් ගන්නවා ඍණ 5 දෙීම 2 සහ ධන 5 දෙීම 2 අතර. ඍණ 5 දෙීම 2යි ධන 5 දෙීම 2 අතර. එහෙනම් තීට කියන කෙනා අපි තෝරගන්නේ තීට අවයවයේකි කවුද? ඍණ 5 දෙීම 2 ධන 5 බෙදීම 2 වෙනවා. තීට අවයවයේ ඍණ 5 බෙදීම 2යි ධන 5 බෙදීම 2යි කියන අවස්ථාවේ. දැන් මේකේ මම සමානතාව දෙකක් ගත්තා. අර අනන්තය වගේ අවස්ථාවක් ආවොත් 90න් අපිට යන්න වෙනවා. පැහැදිලිද? මෙන්න මේක කලාපය තුලේ ඕල ගෙනට ඉන්නේ උත්තරය මේ. ඕල ගෙනට ඉන්නේ උත්තරය මෙන්න මේ මේක ඇතුලේ. සහ ඍණ අනන්තයේ ඉතිර ධන අනන්තයේ දක්වා ඔක්කොම ගයන් ආවරණය වෙනවා. පැහැදිලිද? හරි ටයිම් දින එකක් ගත්තා. මේක පැත්තෙන් මේක දැම්ම ප්‍රතිලෝම ප්‍රතිමේට කියලා මේක ගන්න. ඔතනින් අපි එහෙම ඉතර කරන්නකො කරන ගමන ආගන්නකො වේවි කරන ගමන ආගන්නද හරි හරිද අපි උදේින් ප්‍රතිලෝම සිද්දවල මේ සිද්ධාන්ත ඉවරයි හැබැයි ගණන් හදන්න තියෙන පොඩක් වෙනස් තියෙනවා මම කියවා මේ පාඩමේ විශේෂත්වය අර අපි සිද්ධාන්ත කතා කරපු විදියට නෙමෙයි ගණන් හදන්න තියෙන ටිකක් වෙනස් හැබැයි ගණන් හදන එක ලේසි මේ කරුණු ඇතුලේ වාඩ ප්‍රතිලෝම සිද්දයක් හොරගන්නේ කොහොමද ඇයි ඒකේ මෙහෙම පරාසය කර සීමා කරන්නේ මොකද්ද ප්‍රතිලෝම සිතයක් කියන්නේ කියන එක අදහසක් ආවා අපි මේ කතා කරපු පැය දෙකක් කතා කරේ නෑ අපි නම් ඊට පටන් ගත්තද ඉස්සක් ඉදලා කතා කරන්නේ මේ පැය කමාරය වගේ ඒ සිද්ධාන්ත ටික අපි කතා කරා හරි ඊට පස්සේ අපි යන්න තියෙන ප්‍රතිලෝම සිතවල ගණන් හදන්න අපි ඉන්ටර්වල් එක කරන් ඉමු ඉන්ටර්වල් එකේ පස්සේ අපි කරන්ට් එකේ සාකච්ඡා කරමු 10යි 59යි 11යි 20 වෙද්දී එන්න 11යි 20 වෙද්දී එන්න ආවට පස්සේ අපි ප්‍රතිලෝම සිත ගණන් හදමු හරි පැහැදිලි හරි ඉන්ටර්වල් එක කරගෙන හරිද හරි ලියන මාතෘකාව ලියන්න ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත ආශ්‍රිත ගැටලු විසඳීම මාතෘකාව ලියන්න ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත ආශ්‍රිත ගැටලු විසඳීම දැන් බලමු මේකේ ගණන් කොහොමද හදන්නේ කියලා ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත ආශ්‍රිත ගැටලු විසඳීම හරිද හරිදර මම ටියුට් එකේදී පළවෙනි ගාන ගන්නවා මම පළවෙනි ගානේ දැන් මේක වර්ග දෙකක් කියන එකක් තමයි අපි කියනවා මේ මේක යටතේ එකක් තමයි අපි කියනවා මේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත ඇතුළත් සමීකරණ විසඳීම කියන එක සහ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම ප්‍රකාශන සත්‍යාපනය කිරීම සත්‍යාපනය කරනවා කියන බව පෙන්වීම නිවැරදි බවට පෙන්වීම හරි එතන මේ යටතේ අපි ප්‍රධාන වශයෙන් ගණන් වර්ග දෙකක් කරා එකක් තමයි ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම පද ඇතුළත් සමීකරණ විසඳීම සහ අනිත් එක ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම පද ඇතුළත් ප්‍රකාශන සත්‍යාපනය කිරීම ලියන්න මෙහෙම ලියන්න මේ යටතේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත මේ යටතේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත ඇතුළත් සමීකරණ විසඳීම හා ඇතුළත් සමීකරණ විසඳීම හා ඒවා ඇතුළත් ප්‍රකාශන බව පෙන්වීම සාකච්ඡා කෙරේ. ඒව ඇතුළත් ප්‍රකාශන බව පෙන්වීම සාකච්ඡා කෙරේ.
හරිද හරිද අපි පළවෙනි කියන්නේ බලපෑම් කියන වරේ මම අර ටියුට් එකේ තියෙන මම කිය ටියුට් එක වෙනද ත්‍රිකෝණමිතියේ ටියුට් එකේ මේකේ ඉස්සරහක කියලා තියෙන වැරදිලා මේක මුළු ත්‍රිකෝණමිතිය ටියුට් එකේ අන්තිම පිටු දෙකේ ත්‍රිකෝණමිතිය දෙක කියලා අපිට තියෙන ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිද්ද හරිද හරි බලන්න මේකේ පළවෙනි එක පහත ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිද්ද සත්‍යාපනය කරන්න එතන මේක අපි පළවෙනි එක ගත්තොත් මේකේ මට තියෙන්නේ tan inverse 7 1යි ධන tan inverse ධන tan inverse 13 1යි මම මේක සමානයි කියලා පෙන්වන්නදලු tan inverse 9 2ට මේක සමානයි කියලා පෙන්වන්නදලු tan inverse 9 2ට හරිද හරිද මෙන්න මේ ගණන් හදන විදිය ලේසියි දැන් අපි කලින් කතා කරා වගේ නෙවෙයි මෙන්න මෙහෙම මේ ගණන් හදන්නේ කොහොමද දැන් මම කියන්නේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිතයක් කියන්නේ කෝණයක් කියන්නේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිතයක් කියන්නේ කෝණයක් හරිද අහලා මම පළවෙනි දේ මෙන්න මේ ත්‍රිකෝණමිතික ප්‍රතිලෝම සිත කෝණ විදිහට අංකණය කරගන්නවා හරිද මේ ටික මම කෝණ විදිහට අංකණය කරගන්නවා මේක මම ඇල්ෆා කෝණ කැමති එකක් ඔය කැමති එකක් ගන්න පුළුවන් මම ඇල්ෆා කියලා ගන්නවා ආ මේක මම බීටා කියලා ගන්නවා සහ මේක මම තීටා කියලා ගන්නවා යමා කියලා ගත්තා තවලක් නැහැ. ඊයර ඕක මම කොහොනේ මම ගන්නවා. මොකද මම දන්නවා ප්‍රතිලෝම සිතයක් කියන්නේ කොහොනේ කියලා. එහෙනම් මම දන්නවා ඇල්ෆා සමානයි tan inverse 7 1යි. අය කියන්නේ tan ඇල්ෆා කියන්නේ 7 1යි. ඒ කියන්නේ tan ඇල්ෆා කියන්නේ 7 1යි. ඊට පස්සේ මම දන්නවා බීටා කියන්නේ tan inverse 13 1යි. tan inverse 13 1යි. ඒ කියන්නේ tan beta කියන්නේ 13 1යි. tan beta කියන්නේ 13 1යි. හරි. ඊට පස්සේ අන්තිම එක තීර සමානයි tan inverse 9 2යි. අන tan theta සමානයි 9 2යි. ඔන්න ඔයගේ දත්ත තුනක් මත එනවා. දැන් මේක බව. හරි මේක බව මම පෙන්නන්න ඕනේ. මේක බව වෙනුනා කියලා කියන්නේ එහෙනම් මම පෙන්වන්න ඕනේ මොකද්ද ඇල්ෆා ධන බීටා සමානයි තීටා බව තමයි මම පෙන්වන්න ඕනේ මම කවුද පෙන්වන්න ඕනේ ඇල්ෆා ධන බීටා සමානයි තීටා කියන්නේ හරිද හැබැයි මගේ දත්ත තියෙන්නේ tan ඇල්ෆා tan බීටා tan තීටා තුරේ නේද මගේ දත්ත තියෙන්නේ tan ඇල්ෆා tan බීටා tan තීටා තුරේ නේද ඒක පිළිගන්නවා එහෙනම් මෙතන ඇල්ෆා ධන බීටා සමානයි තීටා කියන එක පෙන්වනවා වෙනුවට ඇල්ෆා ධන බීටා සමානයි තීටා කියලා පෙන්වනවා වෙනුවට මම පෙන්නනවා දත්ත තියෙන්නේ tan ඇසුරෙන් ඉඳලා ආ tan ඇල්ෆා ධන බීටා tan ඇල්ෆා ධන බීටා සමානයි tan තීටා බව පෙන්වමු මම මේක තමයි පෙන්වන්නේ මේ බලන්න ඇල්ෆා ධන බීටා සමානයි තීටා බව පෙන්වීමට ඇත පෙන්වීමට ඇත එතන ඒක වෙනුවට මම පෙන්නනවා tan ඇල්ෆා ධන බීටා සමානයි tan තීටා බව මම උග තමයි පෙන්වන්නේ ඒ කියන්නේ ඇල්ෆා ධන බීටා සමානයි තීටා බව පෙන්වන්න තියෙනවා නම් ඒක වෙනුවට මගේ මේ தත්යන් තියෙන්නේ tan ඇල්ෆා tan බීටා tan තීටා අතරේ හින්දා මගේ මේ தත්යන් තියෙන්නේ tan ඇල්ෆා tan beta සහ tan beta සුරෙන් ඉඳලා මේක පෙන්නන වෙනුවට මම මේක පෙන්නනවා. ඇයි? tan alpha ධන beta සමානයි tan theta නම්. මෙතනින් මට කියන්න පුළුවන්නේ alpha ධන beta සමානයි theta. මෙතනින් මට කියන්න පුළුවන් alpha ධන beta සමානයි theta කිය. පැහැදිලි? හරියට මේක තමයි තරකේ. හරියන ගන්න tan alpha ධන beta. ඕක තමයි තරකේ. හරියද? හරි ගන්න tan alpha ධන beta. කවුද tan alpha ධන beta දැන් tan alpha ධන beta කිව්වහම ඕක එකපාර ලියන්න එපා tan alpha tan beta කියලා තරහ යනවාට ඕකනේ බොග් ගාල එකපාර tan alpha ධන beta කියන මරහන් ඉවත් කරා වගේ tan alpha ධන tan beta කියලා ලියන්නේ හරියද එහෙම ලියන්න එපා කැතයි අවුක සමානයි කවුද tan alpha ධන tan beta නේ කියන්නේ මම කිව්වේ මූලික ත්‍රිකෝණමිතිය බලන් ඉන්න කියලා මම ඊයේ තමයි මෙසේජ් එක දැම්මේ හැබැයි ඊට කලින් මම ක්ලාස් එකේ කිව්වා හරියද අ tan alpha ධන tan beta බෙදීම එකරින tan alpha tan beta වෙනවා ආදේශ කරන ගැන් ටික කවුද tan alpha කියන්නේ 7 1යි කවුද tan beta කියන්නේ 13 1යි
බෙදීම එකරින කවද ටෑන් අල්ෆ කියන්නේ හතෙන් එකයි වතාවක් ටෑන් බීටා කියන්නේ 13න් එකයි 13න් එකයි පොදු හරේ ගමු 7 වතාවක් 13 පොදු හරේ ගමු 7 වතාවක් 13 කියන්නේ කීයද 70යි 21 කියන්නේ 91යි 91යි මේක 13න් වැඩි වෙනවා මේක 7න් වැඩි වෙනවා බෙදීම එකරින එක බෙදීම 91 හරි මෙතන කවුද 20 බෙදීම 91 බෙදීම පොදු හරේ 91 ගත්තාම 91 රින එක බෙදීම 91 මම කියලා දීලා තියෙනවා කොහොම තිබ්බහම මේ හරයට මේ හරේ කැපි ගන්න. අන්න ඕක තමයි වැදගත්. මම මේක කියලා දුන්නේ මූලික ගණිත සංකල්පවල පොඩි දේවල් අපි ගණිතයේදී ඉගෙනගෙන පොඩි දේවල් පවා අපි අපිට වැදගත් වෙනවා. හරියට වැදගත් වෙනවා සෑහෙන වැදගත් වෙනවා. මොකද මේක හැබැයි මෙහෙමයි. ඕක වැඩි කිරීම පරස්පරයේ තලිතු නිකම්ම කැපිලා යනවා. ඊට වඩා අපිට ගණිතයේදී අපි අර වෙලාවත් අපිට තියෙනවා. පැය ගාණක් දෙන්නේ නැහැ පේපර් එකක් හදලා පැය 3යි දෙන්නේ. හරි පැය 3යි POMS පේපර් එක දෙන්න. අපි POMS ඉගෙන ගන්නවා කම්මයි මැති ඉගෙන ගන්න අවුරුදු දෙකමාර විතර ඇතුළත අවුරුදු දෙකමාරක් විතර POMS ඉගෙනනවා. ඒ ඔක්කොම ටික කරන්න ඔයාලට පැය 3යි වෙලාව දෙන විභාගය. ඒ ලොල් විභාගය. එහෙනම් අපි වෙලාව ගැන හිතන්නත් ඕනේ කියන දා මේව පරස්පර ගන්නවට අනා මම මෙහෙම කියලා දෙන්නම් මේ හරයට මේ හරේ සුළු කරන්න පුළුවන්. මෙයාගේ ලාභයට මෙයාගේ ලාභය සුළු කරන්න පුළුවන්. හරිද? 91 කැපිලා ගියාම මට එනවා 20 බෙදීම 91 රින එක කියන්නේ 90යි. අපහැදිලි 9 දෙක බෙදීම 9යි. දෙක බෙදීම 9. දෙක බෙදීම 9 කියන්නේ කවුද tan theta? අන්න දැක්ක tan theta එනවා මේ බල. එහෙනම් මම පෙන්නලා තියෙනවා tan alpha ධන beta සමානයි tan theta කියලා. මම පෙන්නුවා tan alpha ධන beta සමානයි tan theta කියලා. මම පෙන්නුවා tan alpha ධන beta සමානයි tan theta කියලා. ඒක තමයි පෙන්වන්න ඕනේ. මේ මම ගෝ මෙන්න මේක තමයි මම වා පෙන්වන්නේ. මොකද එහෙම ලිව්වහම මට ලියන්න පුළුවන් tan alpha ධන beta සමානයි tan alpha ධන beta සමානයි මේක පොඩ්ඩක් මෙහෙම කරමු. ඉතින් අපි සුළු කිරීම කරමු. පොදු හරය 91 ගත්තාම 13 ධන 7 බෙදීම 91 1 රින 1 යට 91 හරි 20 බෙදීම 91 බෙදීම 91 රින 1 බෙදීම 91 මේක අයින් වෙනවා සමානයි 20 බෙදීම 90 සමානයි 2 බෙදීම 9. අර මම මෙන්නලා දිනවා කවුද tan alpha ධන beta සමානයි tan theta කියලා. එහෙනම් මට කියන්න පුළුවන් tan ඉවත් වුණාම alpha ධන beta සමානයි theta. මෙතනින් අන්තිම උත්තරය ඉරගහන්නත් පුළුවන්. නමුත් ඊට වඩා මම කැමති අපෙන් අහන්නේ මේකනේ. මමනේ ඔය alpha beta theta ව දාගත්තේ. ඒ උත්තරින් උත්තරය ඉරග නැවතුවත් අවුලක් නැහැ. නමුත් මම කැමති අන්තිම උත්තරය විදිහට මේක ලියන්න කවුද? එම නිසා tan inverse 7න් 1 tan inverse 7න් 1 ධන tan inverse 13න් 1 සමානයි tan inverse 2 බෙදීම 9 වෙනවා සමානයි tan inverse 2 බෙදීම 9 වෙනවා. පැහැදිලිද? සමානයි tan inverse 2 බෙදීම 9 වෙනවා. එහෙම තමයි අපේ පළවෙනි ගාන හැදෙන්නේ. හරිද? හරි. හරි. ඒක මොකද්ද අපි කරේ? මම ආයෙ මතක් කරන්නම්. මම ආයෙ මතක් කරන්නම් මොකද්ද අපි කරේ? අපි කරේ මේ කෝණ වලට ඇල්ෆා බීටා තීටා වගේ දාගන්නවා. ඊට පස්සේ අපිට දත් වෙනවා tan alpha tan beta tan theta. පෙන්වන්න ඕනේ කවුද alpha ධන beta සමානයි theta කියලා පෙන්වන්න ඕනේ. ඒක තමයි පෙන්වන්න ඕනේ. ඉතින් ඒක පෙන්වන වෙනුවට මම පෙන්වනවා tan alpha ධන beta සමානයි tan theta කියලා. ඇයි ඒ? හේතුව මොකද්ද? ආ හේතුව තමයි මට මේ දත් තියෙන්නේ tan නසුරෙන්, අ tan නසුරෙන් දත් තියෙනවා. මම tan එක පෙන්වනවා. ඒක පෙන්වුවොත් එකෙන් එක ලියන්න බලනවා. එහෙනම් tan alpha ධන beta ව සුළු කරන්ද? ඒක සමානයි tan theta කියලා පෙන්වන්න. උත්තර එනවා. මට කියන්න මේ ආකාරයේ ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික ස්විත බව පෙන්වීම පැහැදිලි හැමෝම අතුස්සන්නකෝ. පැහැදිලි හැමෝම අතුස්සන්නකෝ. පැහැදිලි හැමෝ. හරිද? හරි. එහෙනම් මම පළවෙනි ගාන කරා. මට කරන්නකෝ මගේ උදව්ව කරන් කීපයක් තියෙනවා. හරි මට කරන්නකෝ මම ඊට පස්සේ කරනවා 5 වෙනි මට ඊට පස්සේ කරන්නකෝ මුලින්ම කරන්න 7 වෙනි ගාන. ඕගොල්ලෝ මුලින්ම කරන්න 7 වෙනි ගාන. ඊට පස්සේ කරන්න 5 වෙනි එකයි 6 වෙනි එකයි. මුලින්ම 7 වෙනි එක කරන්න. මුලින්ම 7 වෙනි එක කරන්න මේකෙන් පස්සේ ඊට පස්සේ 5 වෙනි එකයි 6 වෙනි එකයි කරන්න. හරි. හරි මේ අහලා තිනවා තාම ක්ලාස් වලට රෙජිස්ටර් වෙන්න දාලා නැහැ කියලා. ඔව් ඒක මේ පොඩ්ඩක් රෙජිස්ටර් වෙන්න දාලා තිබ්බ නෑ. මේ හේතුව මොකද මට මේ
පොඩි මේ මං අර කියලා තිබ්බ මේ මාසේ ලයිව් ක්ලාස් ද කරන්න නැත්තම් මේ මාසේ විතරක් රෙකෝඩින් ද දාන්න කියලා මේ පොඩි සැකයක් තිබ්බ. يعني මම මේක මේ මාසේ ලයිව් ක්ලාස් කරන්න වෙන එකක් නැහැ කියලා පොඩි සැකයක් තිබ්බා. ඒකින් තමයි මම එහෙම කිව්වේ තාම දාන්න බා කියලා. නමුත් දැන් අපිට අවුලක් නැහැ ලයිව් ක්ලාස් කරන්න පුළුවන්. ඒක අද වෙද්දී දාලා දී ඒක මම මේක කෙලිම Zoom link එක දැම්මේ මේකට මේකෙන් join වෙන්න කියලා. ඒක අද දායි ඒක හදායි අපිට දැන් ලයිව් ක්ලාස් කරන්න පුළුවන් හින්දා අවුලක් නැහැ. හරිද? හරි කරන්නක මුලින්ම 7 5 6 මට 7 වෙනි ඉවර කරලා chat එකේ ඉවරයි කියලා දාන්න. හරිද? හරිද? මම කිව්වේ මුලින්ම 7 වෙනි එක හදන්න ඊට පස්සේ 5 6 හදන්න. හරිද? 7 වෙනි එකේ තියෙන මේ වගේ එකක්. හරි. 7 වෙනි එක මොකක්ද තියෙන්නේ? 7 වෙනි එකේ තියෙන්නේ tan inverse 12/5. tan inverse 12/5 බල tan inverse 17/7 සමානයි 5 බෙදීම 4යි. ඉතින් කලින් වගේම තමයි. හරි කලින් වගේම කියන්නේ මෙහෙමයි දැන්. මේ කෝණය ඇල්ෆා හරි මේක බීටා ආයේ මෙයාට කෝණයක් දාගන්න ඕනේ නැහැ ඉතින් 5 බෙදීම 4 කියන්නේ කෝණයක් කවුරුරි මේක තීටා හරි ගැමා හරි දාගෙන තියනවා නම් මම වැරදි කියලා කියන්නේ නැහැ. හැබැයි ඒක දාගන්න ඕනේ නැහැ. මේ මේවට අපි දාගත්තා මේක කෝණයක් නේ පැහැදිලිව. මේ 5 බෙදීම 4 කියන්නේ කෝණයක්. ඒතර ඒවට අංකන දාගන්න ඕනේ නැහැ. හරිද? හරිදොර මගේ කවුද ගත්තේ ඇල්ෆා සමානයි tan ඉන්වර්ස් 5 12යි. ඒ කියන්නේ tan ඇල්ෆා කියන්නේ කවුද? 5 බෙදීම 12යි. බීර සමානයි tan ඉන්වර්ස් 17 7යි. එහෙනම් tan b ට කියන්නේ කවුද? 17 බෙදීම sorry 7 බෙදීම 17යි. එහෙනම් මොකද්ද පෙන්වන්න ඕනේ? ඇල්ෆා ධන බීටා සමානයි 5 බෙදීම 4 බව උගල පෙන්වන්න ඕනේ. ඉතින් මම කෝ අපි ඕක පෙන්වන වෙනුවට මම පෙන්වන්නේ කවද? මම පෙන්වනවා tan. ඕක පෙන්වන වෙනුවට මම පෙන්නනවා tan alpha ධන බීටා සමානයි tan 5 බෙදීම 4. يعني tan 5 බෙදීම 4 කියන්නේ අත්‍තර දෙකයි. මේ tan 5 බෙදීම 4 කියන්නේ එකයි ඔය පෙන්නන්නේ. එහෙනම් tan alpha ධන බීටා කියන්නේ එකයි කියලා පෙන්නුවා නම් හරි. එතකොට මේක අපි ගමු tan alpha ධන බීටා. ආ මේක සමානයි කවුද? tan alpha ධන tan බීටා බෙදීම එකරින tan alpha tan beta. tan alpha කියන්නේ කවුද? 5 බෙදීම 12යි. tan beta කියන්නේ 7 බෙදීම 17යි. එකරින 5 බෙදීම 12 වතාවක් 7 බෙදීම 17. හරිද? හරිද? අපි පොදු හරය අපිට ගන්න පුළුවන් 12වතාවක් 17නේ. 12වතාවක් 17 කියන්නේ කවුද? 12වතාවක් 15 කියන්නේ 195 නේ. 12වතාවක් 15 කියන්නේ 180යි නේ. ඔව්. 12වතාවක් 15 කියන්නේ 180යි. එතකොට 17 කියන්නේ 192යි 192යි 204යි නේ. ඔව් 204යි. එන පොදු හරය ගන්න 204. පොදු හරය ගන්න 204. ඉතින් 204 කියන්නේ මේක 17ෙන් වැඩි කරන්න ඕනේ, මේක 12ෙන් වැඩි කරන්න ඕනේ. 5 වතාවක් 17 කියන්නේ 85යි. ධන මේක 12ෙන් වැඩි කරන්න ඕනේ. 7 වතාවක් 12 කියන්නේ 84යි. 7 වතාවක් 12 කියන්නේ 84යි. හරිනේ. හරි. ඒක බෙදන්න එක ඍණ 17 වතාවක් 12 කියන්නේ 204යි. 7 වතාවක් 5 කියන්නේ 35යි. හරි. පොදු හරය ගන්න 85යි 84යි කියන්නේ 169 වෙදීම 204. ආ පොදු හරය 204 ගත්තාම 204 ඍණ 35 වෙදීම 204. හරි. අරනේ 204 අයින් වෙනවා 169යි. හරි. 204න් 35ක් ගියාමත් 169 නේ. 169 උත්තරේ සමාන එකයි.
එක කියන්නේ කවුද ටෑන් 5 බෙදීම 4නේ ටෑන් 5 බෙදීම 4 එක කියන්නේ ඔබ වෙන්නුව ටෑන් ඇල්ෆා දාන බීටා සමානයි ටෑන් 5 බෙදීම 4 කියලා එනවාට කියන්න පුළුවන් ඇල්ෆා දාන බීටා සමානයි 5 බෙදීම 4 වෙනවා කවුද අපි ඇල්ෆා සහ බීටා විදියට ගත්තේ කවුද අපි ඇල්ෆා කියලා ගත්තේ ටෑන් ඉන්වර්ස් පහ බෙදීම 12 ධන tan ඉන්වර්ස් 7 බෙදීම 17 සමානයි 5 බෙදීම 4. හරියටම ඔක හරියට ගත්ත කට්ටිය අතුස්සන්න. ඔක හරියට ගත්ත හැමෝම අතුස්සන්න. කීයකින්ද හරි. හරියටම මට කියන්නකෝ 5 දෙනියක ඉවර කට්ටිය. පස්වෙනි එක ඉවර හරි මේක ඉවර කළා පස්වෙනි එකත් පටන් ගන්නකො ඊට පස්සේ පහත් ඉවර කට්ටිය මට chat එකේ දානු ඉවරයි කියන්නේ හරි හරිම ගන්න පස්වෙනි එක මේ මට 5 බෙදීම දෙකනේ මේ 5 බෙදීම 4ක් එන්න ඕනේ මම හිතන විදිහට අපි හදලා බලමුකෝ 5 බෙදීම දෙකනේ මේ මට හිතන 5 බෙදීම 4 වෙන්න ඕනේ කියලා හරි බලමුකෝ අපි හදමු 5 හරි මේක තමයි 7 වෙනි එකේ මේ ඊට පස්සේ අපි යමු 5 වෙනි එකට දැන් මේ ත්‍රිකෝණමිතිය මේ ඔය හැම එකක්ම වැදගත් හරිද ඒ කියන්නේ දැන් ත්‍රිකෝණමිතිය අපි ඉගෙන ගත්ත එක් අනුපාතයක් ගන්න එක අනිත් අනුපාතය වගේ ඔක්කොම එක වැදගත් මූලික ත්‍රිකෝණමිතිය මේක ගණන් හදන්න හරිද ඔක සාධාරණ විසඳුම් වලට ගියහම ඊට වඩා ඕනේ සාධාරණ විසඳුම් වලට යද්දී මේක නම් තාම අපි ලොකු සුළු කිරීම වලට ගියන්නේ මේක ලොකු සුළු කිරීම හම්බුන්නේ නැහැ නමුත් සාධාරණ විසඳුම් වලට යද්දී අපි අර කතා කරපු හැම ප්‍රකාශනයක්ම ඕනේ ඒ කියන්නේ සයිස් එකයි තියෙන තියෙන සූත්‍රය cos එකයි තියෙන තියෙන සූත්‍ර 3යි තියෙන 4යි තියෙන තියෙන ඒවා ගුණිත සූත්‍ර ආකල සූත්‍ර හැම දෙයක්ම ඕනේ වෙනවා විශේෂ මේ විශේෂිත සාධාරණ විසඳුම් වලට ගියා හරි හරි දැන් පස්වෙනි එක තියෙන්නේ tan ඉන්න සමුද්‍රයේ උත්තරේ බලුවහම වෙනවා මේක 5 දෙකින් දෙක වෙන්න බෑ tan inverse 9න් එක සමානයි 5 බෙදීම 4 කියලා දාගන්න ඍණ tan inverse හතර බෙදීම පහරි මෙන්න මේකයි කතාව දැන් ඕක මන් දන්නවා ගොඩක් අක්තිය ඔයගොල්ලෝ කරන්නේ නැත්තේ මෙන්න මෙයාව මේ පැත්තට දාලා තුරුම් කරන්නේ නැති. ඉතින් මෙයාව මේ පැත්තට දාලා ගාන හදා. මම කියන දුන්නනේ අර ත්‍රිකෝණමිතික සර්වසම්මය හදුවා. නැත්තම් බව පෙන්වන ගණන් වල තියෙන උත්තරේ අර වැරද්දක් නොකර මට වෙනස් කරන්න වැරද්දක් නොකර කියන්නේ ගණිතමය වැරද්දක් නොකර තියෙන උත්තරේ මට වෙනස් කරන්න පුළුවන් කියන්නේ. ඔය කියලා දුන්න මේ තියෙන උත්තරේ වෙනස් කරන්න පුළුවන් මේ වැරදි ගණිත මේ වශයෙන් වැරද්දක් නොවන විදිහ. එතන ඔයගොල්ලෝ කරන්නේ නැත්තේ මෙන්න මේ ඍණ කියන එක නම් මෙහෙට අරගෙන tan inverse 9 එක ධන tan මේක හදාගන්න 5 බෙදීම 4. හරිද? ධන tan inverse 4 බෙදීම 5 කියන එක ඔයගොල්ලෝ මේ සමානයි කියලා පෙන්නනවා 5 බෙදීම 4ට. ඒක තමයි ගොඩක් අක්තිය කරන්නේ. හරි එතන මේ විදිහට දැන් මම ගණන් දෙකක්ම කරානේ මම 7 වෙනි ගණනයි 8 වෙනි ගණනයි 2 විතර එක මේ විතර කරා. ඒකෙන්ද මම පොඩ්ඩක් මේක වෙනස් විදිහකට හදන්නම්. මම මේක හරි ඔගේ ඇල්ෆා කියලා මම ඔය ආකාරයෙන්ම තියාගන්නවා. ඒක ඔය ආකාරයෙන්ම තියාගත්තら වැරද්දක් වෙන්නේ. එතන මගේ දත්ත කවුද? දැන් අන්න දැන් පොඩ පොඩ පුරුදු වෙනවා. අපි දැන් කලින් දත්ත ලියද්දි ඇල්ෆා සමානයි tan ඉන්වර්ස් 9යි 1යි 9න් 1යි කියලා ලියලා තමයි tan ඇල්ෆා ලිව්වේ. දැන් එහෙම ඕනේ නැහැ. කෙලින්ම මේකෙන් ලියනකොට කෙලින්ම tan ඇල්ෆා කියන්නේ 9න් 1යි. මේකෙන් කෙලින්ම ලියන්න පුළුවන් tan බීටා කියන්නේ 4 බෙදීම 5යි කියන කෙලින්ම ලියන්න පුළුවන්. හරි එගෙන අර ඇල්ෆා සමාන එහෙම එහෙම නිවීම අත්‍යවශ්‍ය නැහැ කරෙට ලියන්න පුළුවන් හරි එහෙනම් මම මොකද්ද පෙන්නන්නේ අර මගේ එහා මෙහා දාන්නේ මම ඇල්ෆා සමානයි 5 බෙදීම 4 ඍණ බීටා බව එහෙනම් මගේ දත්ත තියෙන tan නතුරෙන් එහෙනම් මම පෙන්නනවා tan ඇල්ෆා සමානයි tan 5 බෙදීම 4 ඍණ බීටා කියන ජවලක්ෂණ අපි ඕක පෙන්න. ඉතින් මෙයාව සුළු කරන්න. මෙයාගේ සුළු කරන්න දෙයක් නැහැනේ. මෙයාව සුළු කළා මට පෙන්නුම් මේක සමානයි කියලා මම මේකයි. අර ඒක තමන්ගේ කැමැත්තක්. ඕනනම් කෙනෙක්ට පුළුවන් මේ බීටා මේ පැත්තට දාලා පෙන්නන්න. ඒක තමන්ගේ කැමැත්තක්. එහෙනම් මම ගත්තොත් tan 5 බෙදීම 4 ඍණ බීටා සමානයි. හරි එහෙනම් මේක tan 5 බෙදීම 4 ඍණ tan බීටා බෙදීම 1 ඍණ tan 5 බෙදීම 4 tan බීටා වෙනවා. tan 5 බෙදීම 4 කියන්නේ 1යි 1 ඍණ tan බීටා කියන්නේ 4 බෙදීම 5යි
බෙදීම එක රින තෑන් පයි බෙදීම අතරගෙන එක වතාවක් හතර බෙදීම පහයි. බොලි හතර බෙදීම පහ තමයි එක දාන වෙනවා නේ අටක. යට එක දාන වෙනවා මොකද tan alpha ඉන්න බීට කියන්නේ tan alpha ඉන්න tan බීට බෙදීම එක දාන බෙදීම එක දාන. හරි හරි තොර එන මේක සමානයි. මේක පොදු වලේ පහ ගත්තාම පහ රින 4 බෙදීම පහ බෙදීම එක දාන 4 බෙදීම පහ එක දාන 4 බෙදීම පහ. හරි දැන් මේක සුළු කරන්න. මම මේක සුළු කරන්න. මේක සුළු කරා මට එන සමානයි පහ ඍණ 4 කියන්නේ 1 යට 5 බෙදීම පොදු හරේ ගොඩක් කියලා අද මියුට් වෙලා පොදන මියුට් උනේ. හරි මේක සුරු කිරීම අපි මේ ගන්න මේ ගන්න ඉතින් පරි. හරි එතන මම මේක අපි සුරු කිරීම කරා. මේක සුරු කිරීම කරාට පස්සේ 9 එක හැදෙනවා tan alpha 5 බෙදීම 4 සමානයි 5 බෙදීම 4 සමානයි tan inverse 9 එකයි කියලා මට ආවා. tan inverse 9 එකයි කියලා මට පැහැදිලිනේ. හරි ඔහොම තමයි අපේ කීවෙනි ගානද 5 වෙනි ගාන හැදෙන්නේ. හරි මට එකෙන් දැස්සේ මට 6 වෙනි ගාන කරන්න 6 වෙනි ගානේ දෙපැත්තම සුළු කරන්න තියෙනවා. 6 වෙනි ගානේ දෙපැත්තම සුළු කරන්න තියෙනවා. දෙපැත්තම සුළු කළා මට ඉවර කට්ටිය 6 වෙනි ගාන ඉවර කට්ටිය සෙට් එකේ කියන්න ඉවරයි කියන 6 වෙනි ගාන ඉවර කට්ටිය. හරි ඔය ඔයගලගේ මේ ෆෝන් වලට ආවද මේ මේ වාර කවුද අපේ ජනාධිපතිතුමාගේ මෙසේජ් එක ආවද? මේ මම බැලුවේ මෙතන. ආව ඇවිල්ලා නැහැ. මේ අර වෙන්ද එන්නේ ඔබ සමට පොතත් පවුලේ සමටත් ඔව් ජාජ්‍යවත් සුබනවසරක් වේවා කියලා. අද මේ වාර ආවද? මම මන්න ආය නැද්ද? මොබිටල් නම්බරයක් තියෙනවා, ලයිව් නම්බරයක් තියෙනවා. දෙකටම ආවේ නැහැ. සමහර අයට ඇවිල්ලා තියෙනවා, සමහර අයට ඇවිල්ලා නැහැ. මගේ දැන් ඒක ආවිල්ලා නේ කියන්නේ ආය කරා. මොකද ඒක අර එවන්න බැරි තත්ත්වයක් නේ තියෙන්නේ. ඒකින් මගේ දේවල් නැහැ කියලා. ඒ කියන්නේ සමහර හැඩේ සමහර පරක් කියලා ඒක ඉති මං හිතුවේ අර එවන්න බැරි තත්ත්වයක් තියෙන හින්දා මේ ඒවර නැතු ඇති කියලා. ඕලක් නැහැ. හරි මේ අපිට ඉතින් ඔන ඔන තාඩම්බර වෙන්න පුළුවන්. අපි මොනා කරත් මේ ඒගොල්ලෝ ටික කොමරි ජෙට්ටල් ප්‍රයිවට් ජෙට්ටල් හරි යනවා රාජනායක ඉන්නේ කියන අපිට ඉතින් ආඩම්බර වෙන්න පුළුවන් රටක් වශයෙන්. හරි අපි එමුකෝ 6 වෙනි ගානේ ඕගොල්ලෝ ඉගෙන ගන්න මොකක් වුණත් ඉතින් අන්තිමට මොන නායකයාවත් රට කොහොම කෑවත් එහෙම ඔන විදිය රට කෑවත් රුවිතර කෑවත් හරහර කෑවත් මේ කොහොම කෑවත් ඉගෙන ගත්තොත් එහෙම ඒ ඉගෙන ගත්ත දේ කන්න කාටවත් බෑ. ඒක මම විශ්වාස කරන ඉගෙන ගත්ත දේ නැති වෙන්නේ නැහැ. මේ අමාරු කාලයක් තමයි යන්නේ ඕගොල්ලන්ට. විශේෂයෙන්ම අමාරු කාලයක්. මොකද මෙහෙම ලොකු මානසික අනුභූතයක් තියන්නේ මේ ඕගොල්ලන්ට ඒල් කරන වරුද ඕගොල්ලන්ගේ ඔය ඒ කියන්නේ දැන් මම දැන් ක්ලාස් 20 කියවනේ වුණත් ගැටලු තියෙන කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ මට පෞද්ගලිකව කතා කරපු දෙමාපියන් ඉන්නවා. කලින් එහෙම ෆ්‍රී කාඩ් නෙමෙයි. කලින් සාමාන්‍ය විදියට අවුලක් නැතුව පවුලේ තිබුණ නමුත් දැන් එහෙම වියදම් පොඩ්ඩක් අමාරු එහෙම කට්ටිය කතා කරයිදී මම ඒකට දෙම ෆ්‍රී කාඩ් දුන්නේ ප්‍රශ්නයක් නෑ. නමුත් ඒ කියන්නේ මම ඕගොල්ලන්ට පොදුවේ කියන්නේ අමාරු කාලයක් එන්නේ ඕගොල්ලන්ට විශේෂම ඉස්සර අවුරුදු දෙක මේ ඔය අවුරුදු දෙක අර හිතන්න හිතන්න බා ප්‍රාතිහාරත වෙයි කියලා. ඒක ඕකින් ඔක්කොම ටික අර මහා බැංකු අධිපති එද ඉඳන් ඉන්න ඔක්කොම මහා බැංකු අධිපති ඉන්නේ එළම බුරුවෙක් ඉන්නේ අර දෙක සල්ලි සල්ලි එහෙමන් කියලා දුන්න ඕගොල්ලන්ට මතකයි මුලින්ම සල්ලි අත්තු ගැව්වාම කොහොමද ඔය උද්දමනේ වැඩි වෙන්නේ කියලා. හරිද සල්ලි අතු ගන්න විදිහටයි ඔය දැන් සතියේ කලින් කිව්වා මේ සතියේ කලින් කිව්වා මේ මේ 2020 ඉවරෙන්න කලින් විදේශ සංචිත ප්‍රමාණය කියන්නේ ඩොලර් ප්‍රමාණය බිලියන 3ක් කරනවා කියන එක. එතකොට එයා කතා කරද්දී බිලියන 1.3යි බිලියන 3ක් කරනවා කියන එක. ඉතින් එහෙම ලොකුවට කියලා තියෙන්නේ මාර්තුවේදී දිවිසුමක් සයින් කළා චයිනා එක්ක. හරි විදේශ සංචිත කියලා කිව්වේ ඩොලර් කියලා කිව්වේ නැහැ. මාර්තුවේදී මේකක් සයින් කළා චයිනා එක්ක. ඒකට අදාළ ණය ප්‍රමාණය හම්බුනේ මේ දෙසැම්බර් වල. ඒකත් ඩොලර් වලින් දීපු ණයක් නෙමෙයි. ඒක චයිනා වල තියෙන්නේ මේ චයිනා මුදල් ඒකකයේ චයිනා මුදල් ඒකකයේ මොකද්ද යුවාන් නේ. ඔව් යුවාන්. ඔව් මම මතක ඉදිරිය චයිනා මුදල් ඒකකයේ යුවාන් නේද. කොමරි ඒකකින් තමයි මේ ලෝන් එක දීලා තියෙන්නේ. ඒක අපිට පාවිච්චි කරන්න බෑ වෙන මැද පෙරදිගෙන් තෙල් ගන්නවත් වෙන රටකට ඩොලර් කිරිපිටි නිදහස් කරන්න ඩොලර් විදිහට විදි කරන්න බෑ. අපිට අර ඒ ණය පාවිච්චි කරන්න පුළුවන් චයිනා වලින් අපි ගන්න බඩු වලටම විතරයි. අපි චයින වලින් අපි ඉම්පෝට් ගන්නවා කියන්නේ අපි ආනයන ගන්නවා කියන්නේ ඒවට විතරයි මේ මුදල් පාවිච්චි කරන්න පුළුවන්. මේක
ඒක ජනතාවට ගැන මිනිසුන්ට කොහොමද කියන්නේ කියන්නේ දැන් විදේශ සංචිත ප්‍රමාණය තියෙන ඩොලර් 3.1ක් කියන ඩොලර් 3.1ක් නෑ ඩොලර් තියෙන අර 1.4 තමයි අර ඉතුරු විදේශ සංචිත ප්‍රමාණය තියෙන්නේ චයිනීස් ලීගේ චීන මුදල් එකකේ යුවාන් යෙන එකකේ එතකොට ඒකෙන් අපිට වෙන දෙයක් කරන්න බෑ ඉතින් ඒකින්ද ඒ මහා බැංකු අධිපති කියන්නේ කොහොමත් අර මිනිස්සු අන්දන් ඉන්නේ කනේ ඔක්කොම එකයි ඉතින් මේ අවුරුද්ද දෙක ඇතුළත කවුරුත් මේ රට මේ ගොඩ ගනී ඔහොමයි කියලා හිතන්න බෑ එහෙම කාටවත් මේකේ තියෙන කාටවත් මේක කැක්කමක් නෑ ඔහොම කරන්න ඔක්කොම ඉන්නේ ඔය කට්ටිය ඉන්නේ මේ ඊයේ කට්ටිය ඔක්කොම කරලා අනික සංගු ගෝඩා වේ කියන්නේ ගෝඩා වේ රාජපක්ෂ මා හොඳලාර මං තන්දේ දැම්ම නම් දාන්න එයාට මොන හරි වාසනාවක් කර තන්දේ දාන්න හම්බුන්නේ අපේ ඔය ගෙදර ඡන්ද ෆෝම් ෆිල් කරලා නැතුව මේ ඡන්ද කාඩ් ආවේ නෑ ඒක ඡන්ද දාන්න බෑ මොන හරි වාසනාවක් නැත්තම් ඉතින් ඒක ටිකක් මතක් කරලා මොනවද මුට ඡන්ද දැම්ම නම් තුලෙන් දෙකක් ගන්නත් ඡන්ද දැම්ම නේ කියන්නේ ඒකම මහජනනි ඡන්ද දාන්න බැරුණා ජනාධිපතිරට දාන්න බැරුණ මොන හරි වාසනාව. ඒක 69 එකක් නෙමෙයි. හරි දැම්ම නම් දාන්නේ ඒකට තමයි එනම කතාව. කොහමද දැම්මේ නැහැ. ඒතරද ඒ ගැටියටත් ඉන්නේ ඔක්කොම ඇමරිකන් පුරවැසි භාවයක් තියෙන්නේ. දිස්ත්‍ර පුරවැසිනේ. එතකොට ඉතින් ළමයි ඔක්කොම ඇමරිකාවෙ ඉන්නේ. බ්‍රසීල් කියන්නේ දිස්ත්‍ර පුරවැසි භාවය. ඒ ගැටියට අවුලක් නැහැ. රට කාලා 2005 රට බංගකොලොත් උනා කියන්නේ. ඒ කියන්නේ IMF එකෙන් හරි නිල වශයෙන් කිව්වා කියන්නේ රට බංගකොලොත් කියන. ඒත් අවුල නැහැ. ඒ ගැටිය ඇමරිකාව ගිහිල්ලා ආතල්ලේ ඉන්නේ. සල්ලි නැතුව කියන්නේ. හරිද? සල්ලි නැතුව නෙමෙයි මේ සල්ලි තියන්නේ මේ අපිට හිතා ගන්නත් බැරි ගණන් වලින් ප්‍රකෝටි ගණන් වලින් සල්ලි තියෙනවා. හරි දාලා තිබ්බනේ ඔය මේ මාත්මෙ නිකන් ඔය නිකන් TV එකේ දකින්න කතා නෙමේ ඔය කතාවක් කියන කලි මම හොයලා බලලා කියන්නේ ඔය මහින්ද ඔය තිරුපති කෝවිල්ද ගියා කියන්නේ. ගියාම ඒකේ ඒක වියදම් මිලියන 42ක්. මිලියන 42ක් කියන්නේ හිතන්න කීයක්ද කියන්නේ. මේ පවුලක් ඉන්දියාව ගිහිල්ලෙන් අපි කොහෙද ටික ඔයගොල්ලෝනේ මේ නිවාඩුවට ඇල්ලලා හරි කොහෙද ට්‍රිප් එකක් යන්න ලක්ෂයක් පයින් නේද දැන් පවුලේ කට්ටිය ගියෙන් දැන්නේ ඔන්න හොඳ හොටෙල් එකක් කිලොත් එහෙයිදී. ඒ වුණාට ඉතින් සාමාන්‍යයෙන් ඉතින් අර එහෙම එතන ලොකු ආල කයින් කරන්නේ නැහැ ඉතින් නිකන් කල්පනා කරලා බලන්න මොන කොහොම කළා සල්ලි හම්බ කරලා තියෙන ඉතින් රස්සාවක් කළාද අර ඒ කියන්නේ ඔන්න අපි කියමු වෙනම දැන් ඩොලර් ට්‍රම්ප් ගන්න ඩොලර් ට්‍රම්ප්ට කාටවත් බුදුත් කියන්නේ බෑ ඇයි මේ සුපිරි බිස්නස්මන් කියන්නේ ඒ කියන්නේ ජනාධිපතිවරයා වෙන්න කලින් පට්ටල සල්ලි දීපුවා කියන්නේ එතන යාට සල්ලි කියන කාටවත් ප්‍රශ්න කරන්න බෑ හරි දැන් මේ නිකම්ම කියන්නේ කොහොමද දැන් ওই තුන් දෙනා ඉන්න ඉන්නවනේ ත්‍රිවිධ රත්නයේ මේ ත්‍රිවිධ රත්නයේ ළමයි තුන් දෙනෙක්වත් ඉන්නවනේ දැන් නාමලාජ වශයෙන් කියන්නේ මගේ හොඳ යාළුවේ හරි යාළුවෙක් හැබැයි ඉතින් යාළුවකම් වෙනස් දේශපාලනේ සම්බන්ධයෙන් ආවම ඉතින් ඒක වෙනම කතාවක් ඉතින් මම ඒ පැත්තේ ඉතින් අපි කතා කරන්නේ නැහැ හරි ඒ පැත්තේ මම කතා කරන්නේ නැහැ කතා කරන්න ආසත් නැහැ ඉතින් මම කියන්නේ ඉතින් කවුරුත් ඉතින් මොනා කරන්නද කියන්නේ කාටවත් රසාවක් කරන දෙක්තර කර රසාවක් කරනවා එක්කෙනෙක් හරි මේක ආසාවක් රසාවක් කරනවා යෝහිත රාජපක්ෂ කියන්නේ අගමැති කාර්යාල ප්‍රධානි තාත්තගේ කාර්යාල ප්‍රධානි වෙන මොන රසාවක් කරලා තියෙනවද ඔය මෙච්චර වත්කම් ගත්තේ කොහොමද කියලා ඔප්පු වෙයිද ඔය ඔක්කොම එකයි ඔය ඔක්කොම එකයි මේ කවුරුත් හොඳ හොඳ කට්ටිය නෑ ඔය ඉන්නවා නම් දැන් ඔය විමල් වීරවංශ උදේ ගම්මන් තියෙන වාසුදේවලා දැන් ඔය කෑ ගහනවානේ යුග දනවියකට අගේන්ස් කතා කරනවානේ හරි ඒ විමල් වීරවංශ කියන්නේ JVP එකකින් අයින් වෙද්දි කමියුනිකේෂන් සොෆ්ට් එකක් තිබ්බ කෙනෙක් එයා JVP නිසර JVP ඉඳලා 2005 6 5 4 5 6 වගේ මට හරියට මතක නැහැ කොහමරි 5 6 වගේ කාලයකදී ශ්‍රී ලංකාවට එකතු වුණා හරි 4 5 මතකෙ දිට 5 හෝ 6 වගේ කාලයකදී හරි එතකොට එයාට එයාට එයා ජීවිතේ ඇඟෙද්දී එයා කමියුනිකේෂන් එක අයිතිකාරයි අද බලන්න අද අද ඉන්න තත්ත්වේ මොනවද තියෙන්නේ කියන්නේ හැමෝම එකයි ඒක ඔයගොල්ලෝ හිතන්න එපා ඔයගොල්ලෝ අවුරුද්ද දෙක ඇතුළත මේ රටায় ගොඩ ගනියේ මන්නම් දැකින්නේ නැහැ මේ 22 අවුරුද්දේවත් ඕක ගොඩ ගන්න පුළුවන් වෙයි කියලා මේ එන්න තත්ත්වේ එන්න පල්ලෙහාට යන නිසා ඇයි මිනිස්සු හිතපු හිත විදිහට මිනිස්සු වැඩ කරනවා කිරිපිටි බලන්නකො කිරිපිටි මේ මේ නිකන් අමාද දෙක කරගනින් 380 තිබ්බ දැන් 504 550 540 හරිද සිමෙන්ති මන් දැක්ක උදේ අද දාලා තිබ්බ තව රුපියල් 100කින් වැඩි කරලා ඒ වගේ එන්න එන්න සතියෙන් සතිය වැඩි කරනවා ඉතින් බඩු නෑ බඩු ගෙන්නන්න බඩු නෑ තියෙන බඩු ගණන් යනවා ඒක සාමාන්‍ය සිද්ධාන්තයේ තියෙන එක ගණන් යනවා එතකොට එනවා අර සර්වයිවල් ඔෆ් ද ෆිටස්ට් කියන සංකල්පයක් තියෙනවා සල්ලි තියෙන කෙනා තමයි අන්තිම ඉතුරු වෙන්නේ සර්වයිවල් ඔෆ් ද ෆිටස්ට් ෆිටස් කියලා කියන්නේ සල්ලි අතින් ෆිට් වෙන එක නේද ඒක තමයි ඉස්සර ලංකාවට වෙන්නේ ඉතින් ඕගොල්ලන්ට මම කියන්නේ දෙන්න ඕගොල්ලන්ට දෙන ඔක්කොම එකම විසඳුම පේන විසඳුම හොඳට ඉගෙන ගන්න ඉගෙන ගත්තට පස්සේ ඒ ඉගෙන ගත්ත දේ අයින් කරන්න කාටවත් බෑ සහ මම විශ්වාස කරනවා ලංකාවේ නිදහස් අධ්‍යාපනයේ තව අවුරුදු 5කින් නැති වෙන්න තරම් මේක බංකොලොත් වෙන එකක් නැහැ මොන දේ කරත් ඒක තියෙයි මම ඒක විශ්වාස කරනවා ඒක කොහොම හරි කරලා කැම්පස් යන්න මම කවදාකවත් කියලා නැහැ මම ඕනනම් උගලර මගේ ওই YouTube videos දෙක තුනක් තියෙනවා මම කරපු ඉන්ටර්විව් ටිකක් ඒ ඉන්ටර්විව් වල උනත් මම අපේ බැච් එකේ ඇරුණා මම පොදුවේ ඉල්ලන්නේ මම ඉල්ලන දෙයක් අපි අවුරුදු 17ක් නිදහස් අධ්‍යාපනය ගන්නවා කැම්පස් එකේ විශ්වවිද්‍යාලෙදි ඔතන 17ක් නිදහස් අධ්‍යාපනය ගන්නවා රුපියල් අපි මේ පාවිච්චි කරන අච්චු පොත කරලා රුපියලක්වත් ගෙවන්නේ
අපි කැම්පසර කියල පි අපි ප්‍රටිකල් වලට පාවිච්චික උපකරන්න සුපිරිකාල උපකරනට රුපියලක් ගවන්න කියන ඔරු දාතාකරම නිසදධාපන ඒකට ඒකට අඩුමගාන සේවයක් වශයෙන් අවුරදු පහක් කඩිකිරවෙල අවරුදු පහක්ත් ලංකාවට සේවය කරලයන්න එමනත්තං හයස්ටඩිසල් පSD කරන්න මාස්ටස් කරන්න යනවන කරල විද ලංකා අවරුදු පහක්හයක්ත් වැඩගල්ල අයතම යන්න කියෙන තම එහම කිීපගෙනෙක් මම මු දැන්නම්ම හෙමදක් කියන්න හම කියන්න උකලන්ට පුළුවන්න යන්න කල් මංගන කරගත්තර පස්ස ගෙනගන්න හොඳ ගෙනගන්න ඒල් කරන්න ඒල් හොඳර ගොට දාගත්ව කැම්බස් කියෙන ඩික්වය කරන්න පස මේ ජොප්දගන්න තුළත් රතහර යන්න පුලො මාස්ටස්වල්ට ඒක තමයි බහුතරයක් ලංකාවේ මධ්‍යම පාන්තිකයෝ විදිහටින් අපිට මට දකින තියෙන ඔගලන්ට දෙන්න පුළුවන් අවවා වෙන දෙන්න අවවාදයක් නෑ ඔගල ඉතන්නපා දැම්මාන්කන දෙදස් විසි පහය චන්දයක් කාවත්ේ මේ එකට ගොඩක් කියලාට ම චන්දදාන ජේවිය හර ගොඩක් කියලාට සඳදාන ජේවිකටකොට බහුත අනිත් ගොඩක්ලික හැදිලා තියෙන හෙම මතයක් හරිද මේ හැදිලා තියෙනවා මතයක් මෙහෙම ඒකට එන එන ඉහම ඉගෙන අපි දන්න චන්දලංගෙන මනාවේද කියල කුට පස්කු ්‍රහරය බෝම්බ හනක හිත්ව නෑර ගෝටාබේ ජනාධපතිවේ කිය හර වගේ නොසිතු දේවල් වෙන්න පුළුවන් හර පොදු ජන පෙරමුණ දින්න තමයි ඒකට කලින් පලාත් පල්ල නැති දර නොව දින්න තමයි නමුත් පස්ක හලා රට අනාරක්ෂිතයි කියට තේරණකම් ගෝඩාබය කියන අමත්පත් ජාගෙන තිබෙන ජනාධපතිවරන්නේ හර දෙයා ලඟින්වත් හිටිය නෑ කියැන හෙම කෙනෙක් එනවා කියලවත් හිටිය නැතිේ වගේ අපි දන්න මොන තත්යක් පා කියන්න ේසි දෙක විසිතුන තව අවුරුදු දෙක තුනක් තියෙන උනේ මං මන්න විශ්වාස කරලා තමයි ඒක ඉන්න කට්ටියට අර සුනාමියේ මුත්තල්ලි ගහපු කට්ටියෙන් අර මම කියන සුනාමියේ මුත්තල්ලි ගහපු කෙනෙක් ඒක එනම් ප්‍රසිද්ධයි හරිද ඒක එනම ප්‍රසිද්ධ කතාවක් සුනාමියේ මුත්තල්ලි ගහුවා කියලා ඉතින් එහෙම කෙනෙක්ට මම එහෙම පවුලකට බලයට එන්න තව කවුරු හරි ඉතින් මිනිස්සු ගියක් හරි මරා ගන්න කිසි සාමාන්‍ය දෙයක් එහෙම මම ඒක විශ්වාස බහිතද ඒක අකරේ අපි දන්නේ මොනවා වේද කියලා ඉතින් මම කියන්නේ ඉතින් ඒ අවුරුදු දෙක තුනක ඇතුළත ජේපිකාවත් මේ රට අර සුපිරි රටක් කරන්න මේ එකපාර කාටවත් නැහැ කරන්න ඌමනාවක් නැහැ පැහැදිලි කාටවත් ඒකින්ද ඕගලන්ට දෙන්න තියෙන අවවාදය හරිද ඕගලන්ට දෙන්න තියෙන පැහැදිලි අවවාදය මේක හරියට ඉගෙන ගන්න හරිද මේක හරියට ඉගෙන ගන්න ඉගෙනගෙන කැම්පස් යන්න ඉගෙන ගත්ත දේක් මොනා කරත් ඒක අයින් කරන්න බෑ වාඩ වාගේ දින ඔක්කොම වාගා පර්ස් එකේ දින ඔක්කොම සල්ලි ටික ඇදලා අරගෙන බැංකුවල දින ඔක්කොම සල්ලි ටික ඇදලා ගත්තත් කවදාකවත් ඔය ඉගෙන ගත්ත දේ ඇදලා ගන්න බෑ ඩිග්‍රී එක සර්ටිෆිකට් එක ඩිග්‍රී සර්ටිෆිකට් එක පිට්ටුවත් වාගේ ඩිග්‍රී නැති කරන්නේ ඩිග්‍රී සර්ටිෆිකට් නැති වුණොත් නැති වුණොත් පිට්ටුවත් යුනිවර්සිටි එකට රික්වෙස්ට් කරලා තව එකක් ගන්න පුළුවන් ඉගෙන ගත්තේ නැති වෙන්නේ ඉගෙන ගන්න ඒක තමයි ඔයාලා දිනේ එකම විසඳුම හරිද හරි මොකද අමාරු කාලයක් එන්නේ පොදුවේ අපි හැමෝම මුහුණ දෙන්න ඕනේ මේ අමාරු කාලයක් හරි ඉතින් මේ අම්මලා තාත්තලා ගැන කැප කිරීම නෙමෙයි මම හැමදාම කියන දේ ඔයාලා කරන්න පුළුවන් දේ තමයි හරියට ඉගෙන ගන්න එක පැහැදිලි නේ හරි අපි යමු පාඩමට අපි කීවෙනි එකද හත්වෙනි එක හත්වෙනි එකම හරි හත්වෙනි එක තියෙන්නේ tan inverse 7 හරි tan inverse 5 නෑ 6 වෙනි එකනේ 6 tan inverse භාගයයි මේ අනිතේනේ මම දැන් මේ රාජපක්ෂලාට බැන්න කියලා කියන්නේ මේ මම UNP වත් සමගි බල ජනවේගවත් දේවිදීවත් නෙමෙයි යා ඔය කිව්වනේ අර අන්තිම රංජන් රහනායි කියපු කතාව තමයි කියන්නේ උන් ඔක්කොම එකයි උන් ඔක්කොම යාළු අර මම අර දැන් හිතන්නේ බා රාජපක්ෂ ගාන අමු UNP කාර්ය කැපුවත් පොළ වගේ අසවලන් හදිත් තමයි අර එහෙම යන්නේ අර මට එකක්වත් නැහැ ඒ කාලය අනුව සුදුසු කෙනාට දෙන මතේ තමයි මම ඉන්නේ ඇතුළ ඒ කාලය අනුව සුදුසු කෙනාට ගෝඨාභයට දුන් දෙන්න තිබ්බේක කුමරි මොනාර දෙවියන් වහන්සේ විසින් හරි කුමරි දෙවියන් බේරුව තමයි ඒක කියන්න වෙන්නේ නැත්තුව කියන්නේ නැත නින්දන්නේත් නැහැ මේ කාලේ නින්දන්නේත් නැහැ මේ කාලේ දැම්මන සන්දේ හරි එන්නකෝ මේකට ඔකල ඉගෙන ගන්න ඉගෙන ගත්තට පස්සේ කවුරු බලේ හිටියත් අවුලක් නැහැ කැම්පස් යන්න පුළුවන් නිදහස් අධ්‍යාපනය නැති වෙන්නේ නැහැ කොහොමද දෙවියන් අඬුවක් අවුල නැහැ නිදහස් අධ්‍යාපනය කොහොමද නැති වෙන්නේ නැහැ ඒකෙන්ද ඉගෙන ගන්න වෙන මොකුවත් හිතන්න ඕනේ නැහැ ඕගොල්ලෝ හිතන්න ඕනේ නැහැ කිරිපිටි ගණන් යන්නේවා ඕගොල්ලෝ හිතන්න ඕනේ නැහැ පෙට්‍රල් ගණන් යන්නේවා මොකද අම්මලා තාත්තලා සෑහෙන කැපකිරීමක් කරලා කොහොම හරි ඒක බැලන්ස් කරලා ඕගොල්ලන්ට ක්ලාස් ෆීස් එක දෙනවා ඕගොල්ලන්ට ඉස්කෝල යන සල්ලි ටික දෙනවා කන්න දෙනවා ඒකින්ද ඕගොල්ලෝ එමගෙන හිතන්න ඕනේ නැහැ ඒ අම්මලා ඒ කැපකිරීම කරනවා අම්මලා ඒ කැපකිරීම කරනවා ඕගොල්ලෝ ඒ දේ වෙනුවෙන් සාධාරණයක් දෙනවා විතරයි කියන්නේ හරි හරි එන්නද බලන්න මේක දෙපැත්තක් තියෙනවා හතරක් තියෙනවා ඒ කියන්නේ අපිට දෙපැත්ත වෙන වෙනම සුමු කරන්න වෙනවා කලින් සිද්ධාන්තයේ මේ තමයි ඇල්ෆා බීටා ගැමා සහ තීටා කියලා ගමුකෝ හරි එතන දාත්තර කියලා යන්න පුළුවන් tan ඇල්ෆා කියන්නේ භාගයයි
පටෑන් බීට කියන්නේ තුනෙන් එකයි, පෑන් ගැමා කියන්නේ හතරෙන් එකයි, පෑන් තීට කියන්නේ තුන බෙදීම පහයි. පෑන් තීට කියන්නේ තුන බෙදීම පහයි. හරි හරි, මොකද්ද මම පෙන්නන්න ඕනේ? ඇල්ෆා ධන බීටා සමානයි ගැමා ධන ඩෙල්ටා කියලා මම පෙන්නන්න ඕනේ. ගැමා ධන ඩෙල්ටා කියලා පෙන්නන්න ඕනේ. හරි, මේ දත්ත දෙන්න දැන් මෙහෙමයි. දත්ත දෙන්න ටෑන් නැතුනේ. එහෙම නැතුනේ හැම ගානක්ම ටෑන්ව සලකන්නේ නැහැ. අපේ දත්ත දෙන්න ටෑන් නැතුනේ. හරිද? ආයක හින්දා මම ටෑන්ව සලකනවා. ටෑන් ඇල්ෆා ධන බීටා සමානයි ටෑන් ජමා ධන ඩෙල්ටා. ඕක තමයි මම පෙන්න ජමා ධන තීටා බව. ඕක තමයි මම පෙන්න. හරිද? හරි, සුරු කරමු. ටෑන් ඇල්ෆා ධන බීටා, ටෑන් ඇල්ෆා ධන බීටා සමානයි tan alpha tan beta එකරින tan alpha tan beta. tan alpha සමානයි භාගයේ ධන tan beta කියන තුනෙන් එකයි බෙදීම එකරින භාගයේ වතාවක් තුනෙන් එකයි. හරිවා, මේක සුළු කරන්න පොදු හරය ගන්න 6. අදර මේක තුනෙන් වැඩි වෙනවා. තුන ධන දෙක බෙදීම එකරින හයින් එකයි, පහ බෙදීම හය බෙදීම පොදු හරය හය ගන්න. හයින් වැඩි වෙනවා. හයරින එක සමානයි පහ බෙදීම පහ සමාන එකයි එකයි කියලනවා. අයික එකයි කියලනවා. tan alpha ධන බීට සමාන එකයි. tan alpha ධන බීට සමාන එකයි කියලා එනවා. අනිත් එක මම ගන්නවා tan ජමා ධන theta. මේ ඔයගලගේ ටියුට් එක මම කිව්වා මේ අර ෆෝම් එකක් මම දැම්ම එක ෆිල් කරන්න කියලා. මොකද මම දෙසැම්බර් වලට දුන්නේ ටියුට් එක සීමාව සහව කරන්නේ. ජනවාරි වලට සියෝ කෙම්බෙගේ තියලා තියෙන්නේ සරල රේඛීය චලිතය. ඔව්, සරල රේඛීය චලිතයෙන් ටියුට් එක තමයි තියලා දෙන්නේ. ඒක එහෙන් ගන්න පුළුවන්. ඔය ටියුට් එක මම ඔන්ලයින් පේ කරන කට්ටියට මම එවන්නම්. ඒ කට්ටිය මම දාලා ඇති Google Sheet එකක් පොඩ්ඩක් උඩට ගිහිල්ලා Google Sheet එක මේක ෆිල් කරන්න. ඒක ආයෙත් මම ලබන සතිය තුළ ටියුට් එක එවන්නම්. හරිද? හරි, එතකොට හැබැයි ටියුට් එක ඕනේ වෙන්නේ සීමාව සහවකරණය සරලයේ චලිතයේ ටියුට් ඕනේ වෙන්නේ අපිට මේ මාර්තු වල තමයි ඕනේ වෙන්නේ සීමාව සහවකරණය අප්‍රේල්වල. ඒක හින්දා එක ගැටලුවක් වෙන්නේ නැහැ. මම ඒක එවන්නම් ලබන සතිය තුළ. හරි, පැහැදිලි. මේක අපි සුළු කරමු. මේක සමානයි tan gamma ධන tan theta බෙදීම එකරින tan gamma tan theta වෙනවා. හරිද? tan gamma කියන්නේ කවුද? tan gamma කියන්නේ හතරෙන් එකයි, ධන තුන බෙදීම පහ, එකරින හතරෙන් එකයි තුන බෙදීම පහ. පොදු හරය ගන්න 20. මේක පහෙන් වැඩි වෙනවා. පහ ධන මේක හතරෙන් වැඩි වෙනවා 12, බෙදීම එකරින තුන බෙදීම 20 සමානයි 17 බෙදීම 20. පොදු හරය ගන්න 20. 20 රින තුන බෙදීම මේක හරි 20 අයින් වෙනවා සමානයි 17 බෙදීම 17 සමාන එකයිනේ. ආ හරිනේ, ඒකත් එකයි කියලා නෝ. tan gamma ධන theta සමාන එකයි කියලා නෝ. එහෙනම් ඒක අපි දෙක කියලා ගත්තොත් එක සමානයි දෙකෙන්. මට කියන්න පුළුවන් එක සමානයි දෙකෙන්. මට කියන්න පුළුවන් tan alpha ධන beta සමානයි tan gamma ධන theta. මෙතන ඉගෙනවා ඇල්ෆා ධන බීට සමානයි යමා ධන බීට. ඒක අරන්තු මුත්‍රේ දාලා තියෙන ඉතත් නිසා මම උඹලා. හරි හරි, මට කියන්න ඉවර කට්ටිය අතුස්සන්න. ඒක ඉවර වෙච්ච කට්ටිය අතුස්සන්න. ඉවර වෙච්ච කට්ටිය
ඒ ගාන කරන්න ඉවරවෙච්ච කට්ටිය මට ටියුට් එකේ තියෙන දෙවැනි එක ට්‍රයි කරන්න ටියුට් එකේ තියෙන දෙවැනි එක ට්‍රයි කරන්න ඒක ඉවර කරපු කට්ටිය දෙවැනි එක දෙවැනි ගාන මට පොඩ්ඩක් කියන්න මේ ප්‍රසන්න සර්ගේ ක්ලාස් තියෙන කීයද කියලා අද ඔයගලන්ට මේ නෝමල් දේ ෆිසිකල් ක්ලාස් නෙමෙයි සර්ගේ තියෙන ඔන්ලයින් ක්ලාස් එක අද තියෙන කීයද අවසනේ තියෙන්නේ නැත්ත තාම සර්ගේ එකයි කියන්නේ හරි සර්ගේ හරි එකයි තිය කියන්නේ මම 12:45 වගේ නවත්තන්න හරි ගන්නකො මේක කරන්න මේක ඉවර කට්ටිය දෙවෙනි එක කරන්න දෙවෙනි එකත් ඉවර වුණාම මට සැට් එකේ දාන්නකො ඉවරයි කියලා හරිද හරි දැන් ඕකේ පොඩි වෙනසක් තියෙනවා ඔය ඉස්සරහට දෙක කියන සංගුණකයක් තියෙනවා දෙකයි tan inverse 3න් 1යි කිය මේක වෙන මොකක්දක් නැහැ මේක ඉස්සරහ තියෙනවා මේ දෙකයි tan inverse කතාව හරිද හරිද උගල අපි දන්නවා අපි මේ ප්‍රතිලෝම ත්‍රිතයක් කියලා කියන්නේ يعني මේ කෝණය කියලා කියන්නේ ඔය එක්ක tan inverse එක්ක sin inverse එහෙම නැත්නම් cos inverse ඔය වගේ කෙනෙක්ටනේ අපි ගන්නෙ මේ මේ කෝණය කියන්නේ හරි අපි කෝණය කියලා ගන්නෙ මෙන්න මේක කෝණය කියලා කියන්නේ එක්ක tan inverse පද එක්ක sin inverse පද එහෙම නැත්නම් cos inverse පද හරි හරි මේ අනිත් එක අර ෆිසිකල් ඔන්ලයින් මේ ක්ලාස් කතාව කොට කියන්න ඕනේ මේ ඔය ක්ලාස් දෙකේ මම වෙනසක් මොකුත් කරන්නේ නැහැ හරි දෙයන් ෆිසිකල් ක්ලාස් එකේ උගන්වන විදිහයි ඔන්ලයින් ක්ලාස් එකේ උගන්වන විදිහයි වෙනසක් මම කරන්නේ නැහැ වෙනසක් නැහැ නමුත් අර යම් කොහෙද ඔබ දෙකේම පොඩි වෙනසක් වෙන්න පුළුවන් හේතුවක් විදිහට දැන් අපි ෆිසිකල් ක්ලාස් එක කරද්දී ඔයද ඉන්න ළමයි ගන්න සීමිත ප්‍රමාණයක් ඉඳලා ඔයද මම කොහොමද සාමාන්‍ය ක්ලාස් එකේ ඇවිදින්නේ ඒතකොට ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇහුවාම මොන හරි ප්‍රශ්නයක් ඇහුවා කියන්නේ එතකොට ඒ ප්‍රශ්නේ මට තේරෙනවා නම් මේක සම්බන්ධ දෙයක්ම කියලා දෙන්න ඕනේ කියලා ඒක මම ඒවට කියලා දෙනවා හරි එතකොට සමහර වෙලාවට ඒ කියන්නේ ලොකු කරුණක් නෙමෙයි මේ පොන්ච පොන්ච කරුණක් හැබැයි ඔන්ලයින් ක්ලාස් එකෙත් එතකොට ඔක දෙපැත්තම දෙනවා ඔන්ලයින් ක්ලාස් එකේ කවුරු හරි චැට් එකේ මොන හරි දෙයක් ඇහුවොත් ඊට අදාළ දේ මම කියලා දෙනවා එතකොට එහෙම පොඩි පොඩි අර නොසැලකිය හැකි තරම් සී පොඩි වෙනස්කම් තියෙන පුළුවන් එහෙම නැතුව මම එහෙම වෙනසක් කරන්නේ නැහැ ඉතින් වාට ෆිසිකල් ක්ලාස් එකට එන්න පුළුවන් නම් වාට ෆිසිකල් ඔන්ලයින් ටෙස්ට් වෙන්න ඇත්තල් ඔයා ෆිසිකල් ක්ලාස් එකක් ඇවිල්ලා වාඩි වෙලා ඉගෙන ගන්න ආසයි නම් සහ වාට ලුකේ කොට එන්න හැකියාව තියෙනවා නම් මම කියන්නේ ෆිසිකල් ක්ලාස් එකට එන්න නමුත් ඔයා දුර ඉන්න කෙනෙක් නම් වාට එන්න හැකියාවක් නැත්තල් හරියට ෆිසිකල් එන්න ආස නැත්තම් සහ යන්න එන්න වෙලාවත් එක්ක බලද්දි ඔයා ඔන්ලයින් ක්ලාස් වලට ආසයි නම් අවුලක් නැහැ ඔන්ලයින් ක්ලාස් එකට එන්න හැබැයි අර මම ගැන කතා කරනවා නම් මම ඒ රෝල් කරන කාලේ කොහොමද යත්තිම් බලන් අපේ කාලේ ඔන්ලයින් කොහොම කතා නැහැනේ තිබ්බනම් මම යන්නේ ෆිසිකල් ක්ලාස් එකට මොකද අර මම ඔබ කලින් කියලා තියෙනවා ක්ලාස් එකක් කියන්නේ ඉගෙන ගන්න එක විතරක් නෙමෙයි අපේ ඔළුව රිලැක්ස් වෙන්නත් ඕනේ යාළුවෝ හම්බෙනවා ඒ නිදහසත් හම්බෙනවා ඉතින් යන්න එන්න වෙලාව එක බලද්දී ඔබ දෙපැත්තම තියෙනවා වාසියවාසි නමුත් ඒක වාට තියෙන තීරණයක් එහෙම මට කියන්න ඕනේ උනේ ඔන්ලයින් ක්ලාස් එකේවත් ෆිසිකල් ක්ලාස් එකේවත් අර වෙනසක් හොම කරන්නේ නැහැ හරිද වෙනසක් වෙන්න එහෙම මුකුත් කරන්නේ නැහැ අපි දෙකම බැලන්ස් එකේ යනවා බැලන්ස් එකේ ගිහිල්ලා අපිට එතකොට එකදම කරන්න පුළුවන් හරිනේ හරි මං කිව්වේ දෙවෙනි ගානද දෙවෙනි ගානේ මේ ඉස්සරහ දෙක කියන සංගුණකයක් තියෙනවා හරි tan inverse 3 න් 1 ධන tan inverse 7 න් 1යි tan inverse 7 න් 1යි හරි සමානයි 5 බෙදීම 4 දැන් වෙන මෙහෙමයි හොඳට මතක තියාගන්න මේකේ ඇල්ෆා කියන කෝණය දාගත්තී මේ දෙකේ ඉලක්කම දාන්න බෑ දෙකේ ඉලක්කම දාන්න බෑ හරිද ඒක නිසා ඔයා ඇල්ෆාව තෝරගන්නේ මෙන්න මේ ප්‍රතිලෝම සිත කොටසට විතරයි. සංගුණකේ මම දාන්නේ. එහෙනම් මේක බීටා. ඒක කවුරු හරි කෙනෙක් මේකත් එක දාගත්තොත් එයාට පොඩක් අවුල් වෙනවා. එහෙම දාගන්න බෑ. මම කියන්නේ එහෙම දාගෙන හදන්න බැහැ කියලා. හදන්න පුළුවන් වෙන වටයක් ගහලා. හැබැයි අපි සාමාන්‍ය කරන්නේ මෙන්න මේකට විතරයි අපි ත්‍රිකෝණමිතික කොටස දාන්නේ. හරිද? මේක 5 බෙදීම 4යි. එහෙනම් මගේ දත්තේ තියන්නේ මේ ඇල්ෆාස කියලා මං ගන්නේ tan inverse. 3න් 1යි. ඒ කියන්නේ tan alpha කියන්නේ 3න් 1යි. tan beta කියන්නේ 7න් 1යි කියන සාමාන්‍ය විදිහ. tan beta කියන්නේ 7න් 1යි. එතකොට මම කවුද පෙන්වන්න ඕනේ? alpha ධන beta සමානයි 5 බෙදීම 4 නෙමෙයි. මම පෙන්වන්න ඕනේ කවුද? අ 2යි alpha ධන beta සමානයි 5 බෙදීම 4 කියන්නේ. ඒ කියන්නේ මම පෙන්වන්න ඕනේ tan 2යි ආල්ෆා ධන බීටා සමානයි tan 5 බෙදීම 4 tan 5 බෙදීම 4 කියන්නේ 1යි
පෙන්න්න හැර හරින මේබත් මම ගන්න ටෑන් ඇල්පා තෑන් දෙකයි ඇල්ප දන බීට තෑන් දෙකයි ඇල්ප දන බීට කියන්නේ තෑන් දෙකයි ඇල්පා දන ටෑන් බීට බෙදීම එකරින ටෑන් දෙකයි ඇල්පා තෑන් බීට වෙනවා. මේ බලන්නක මගේ දත්ත තියෙන තෑන් ඇල්පසුර මගේ දත්ත තියෙන්නේ තෑන් ඇල්පසුර. එතකොට තෑන් දෙකයි ඇල්පව ලියන්න මම දන්නවා වෙනම ප්‍රකාශනයක් තියෙනවා. තෑන් දෙකයි ඇල්ප කියන්නේ දෙකයි තෑන් ඇල්ප බෙදීම එකරින තෑන් වර්ග ඇල්ප නේ. අර තෑන් ඇල්ප දන ඇල්ප සලකල මට ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළේ ඒ ප්‍රකාශනය ලියන්න එපා. ලිව්වත් අවුලක් නෑ, වැරදි නෑ. ඒත් මම එහෙම කැමති නෑ. මොකද මේ මේකත් දැන්ටම තට්ටු බස් එකක් වගේ. තට්ටු බස් එක ඇතුළේ තට්ටු බස් දැම්මම පොඩ්ඩක් චතයි සහ සුරු කිරීම වරදින්න පුළුවන්. ඒක හින්දා ඇඟට හොඳයි. ඔයා මේ ගාන හදන තැනම පැත්තකින් තෑන් දෙකයි අල්ප හොවා ගන්න. ලේසි නෝට ලේසි අපිටත් ලේසි. කෙලින්ම නිකන් මෙතන ආදරේ. ඔයාට තෑන් බීට ආදේශ කරන්න පුළුවන් හතින් ඉන්නේ. ඒ වගේ ලේසින් ආදේශ කරගන්න ඔයා පොඩ්ඩක් තෑන් දෙකයි අල්ප හොවා ගන්න. ආ තෑන් දෙකයි අල්ප කියන්නේ දෙකයි තෑන් අල්ෆා බෙදීම එකරින තෑන් වර්ග අල්ෆා. ආ තෑන් අල්ෆා කියන්නේ හතෙන් තුනෙන් එකයි බෙදීම එකරින තුනෙන් එකේ වර්ගය කියන්නේ නවයෙන් එකයි. නවයෙන් එකයි. අයිගෙන තුන බෙදීම දෙක බෙදීම තුන බෙදීම නමේ පොදු හරයට ගත්තහම නමේ ඍණ එකයි. මේක සුළු වෙනවා. මං කිව්වා හරයට හරය සුළු කරන්න පුළුවන්. ආ මේ තුනට දෙකක් වෙන මෙතන තුනයි සමානයි. එතකොට ඒ තුන උඩට එනවා. මං කියලා දීලා තියෙනවා යට හරය තියෙනවා නම් උඩට එනවා. දෙවතාවක් තුන මේ උඩට යනවා බෙදීම දෙවතාවක් තුන බෙදීම නමේ ඍණ එකෙන් 8යි. මේක 4යි සමානයි 3 බෙදීම 4. ඒ කියන්නේ tan 2යි අල්පට උත්තරේ 3 බෙදීම 4 කියන එක අපිට පුළුවන් කෙලින්ම තෝර මෙතනට ආදේශ කරන්න. ඒක ලේසි. දැන් මේ මම කරේ මොකද්ද? මේ මම කියලා දුන්නා හරයට හරේ සුදු කරන්න පුළුවන්. මේ යට හරේ ඉන්න කට්ටිය උඩට එනවා. උඩ හරේ ඉන්න කට්ටිය යට එනවා. මම ඒක කියලා දුන්නා නේද? යට හරේ ඉන්නේ උඩ දෙනවා. උඩ හරේ ඉන්නේ යට දෙනවා. එහෙම ගන්න පුළුවන්. මේ තුනට ගියාම දෙවතාවක් තුන බෙදීම 8 කියන්නේ. හරිද? අනේ දැන් මට මේකේ වාසිය තියෙන්නේ tan 2i alpha වෙනුවට අර ලොකු ප්‍රකාශනයේ මෙතන ලියනවා වෙනුවට මඩ පුළුවන් ඒක සමානයි 3 2 4 කියලා ගන්න. ධන tan beta tan beta කියන්නේ 7 1යි මෙදීම 1 ඍණ 3 2 4 වතාවක් 7 1. 3 2 4 වතාවක් 7 1. දැන් ඒක සුරු කරාම එනවා පොදු ආරේ මං කියනවා 28 කියලා මම ගන්නවා. මේක 7න් වැඩි වෙනවා. 7 වතාවක් 3 කියන්නේ 21 ධන. මේක 4න් වැඩි කරාම 4යි බෙදීම 1 ඍණ 3 බෙදීම 28යි. පොදු හරය 28 ගන්න. 21 4 කියන්නේ 25යි. 25 බෙදීම 28. 28 ඍණ 3 බෙදීම 28. 28 අයින් වුණා. 28 අයින් වුණා. සමානයි 25 බෙදීම 25 කියන්නේ 1යි. 1යි කියන්නේ කවුද? tan 5 බෙදීම 4. tan 5 බෙදීම 4. එතකොට කියන්න පුළුවන් tan 2i alpha ධන beta සමානයි tan 5 බෙදීම 4. අහින 2i alpha ධන beta සමානයි 5 බෙදීම 4. අහිනම් දෙවතාවක් tan inverse alpha කියන්නේ කවුද? alpha කියන්නේ tan inverse තුනෙන් 1යි. ආ ධන beta tan inverse 7ෙන් 1යි. ඒක සමාන වෙනවා 5 බෙදීම 4ට. ඒක සමාන වෙනවා 5 බෙදීම 4ට. කලින් වගේම ගානක්. නමුත් පොඩ්ඩක් වෙනස්. මෙතන 2 කියන සංගුණකයේ තිබ්බහම ඒ සංගුණකේ වැඩක් නැහැ. මේ කෝණයට තමයි මම ඉන්වර්ස් එක ගන්න. අරගෙන හැබැයි මට පෙන්වන්න තියෙන සංගුණක ඇතුළත් වෙන මේ tan 2i alpha මෙතනම ප්‍රසාරණය කරන්න පුළුවන්. 2i tan alpha බෙදීම 1 ඍණ tan වර්ගය alpha කියලා දී ඒක වෙනුවට මම කරන්නේ මොකද්ද? මෙතන tan 2i alpha පැත්තකින් හොයනවා. ආ පැත්තකින් හොයනවා. අපැත්තකින් හොයලා එයා මම ආදේශ කරනවා. ඒක මම ආදේශ කරනවා. පැහැදිලිද? හරි මට කියන්නකො තනියෙන් හදපු කට්ටිය අතුසන්න. තනියෙන් හදපු කට්ටිය. කියකින හරි. අර අපි අන්තිම ගාන විදියට තෝරගමු. මේ කරන්න අපි ලබන සතියේ ප්‍රතිලෝම මේ ප්‍රතිලෝම සිත කරනවා. ලබන සතියේ පැය දෙකක් විතර ප්‍රතිලෝම සිත කරලා ඊට පස්සේ සාධාරණ සිතුම් වලින් අපිට යන්න පුළුවන්. හරි මම කරන්නකො ටියුට් එකේ තියෙන තුන්වෙනි ගාන පොර කල්පනා කරලා ගානක් මම විනාඩි 3ක් වගේ දෙන්නම්. ටියුට් එකේ තියෙන තුන්වෙනි ගාන බලන්න කොහොමද දෙන්නේ කියලා. දැන් මෙච්චරලා අපි ඔක්කොම බද දීප ටෑන් වලින්
මේකේ කෝස්පාදයක් තියෙනවා, බලන්න කොහොමද කරන්න පුළුවන් කියලා. හරිද? හරිද? මේක තුන්වෙනි ගාන cos inverse 4 බෙදීම 5 ධන tan inverse 3 බෙදීම 5 සමානයි කවුද? tan inverse 27 බෙදීම 11. හරිද? හරි. දැන් මේකේ දැන් අපි දත්ත විදියට දාගත්තොත් මේක ඇල්ෆා බීටා සහ ගැමා කියලා. එහෙනම් මට කියන්න පුළුවන් කවුද cos alpha සමානයි 4 බෙදීම 5 හරි. tan beta සමානයි 3 බෙදීම 5 සහ tan gamma සමානයි 27 බෙදීම 11 කියලා. හරි. 27 බෙදීම 11 කියලා. දැන් අපි කල්පනා කරන්න ඕනේ දැන් අපේ දත්ත තියෙන දැන් cos ඇසුරෙකුත් තියෙන tan ඇසුරෙකුත් තියෙනවා. ඒක වාගේ තීරණයක්. හරිද? කොහොම ගත්තත් උත්තරේ වෙනස් වෙන්නේ නැහැ. නමුත් මේකේ බහුතරයක් කියවා තියෙන්නේ tan ඇසුරෙන්. හරිද? මම පෙන්වන්න ඕනේ alpha ධන beta සමානයි gamma කියලා. දැන් මේකේ මේ දෙන්නම ඉන්නේ tan ඇසුරෙන් හින්දා මම තීරණය කරනවා මේ tan alpha ධන beta සමානයි tan gamma කියලා පෙන්වන්නේ. ඒක මෙහෙමයි. ඒක තමයි තීරණය. දැන් මේක cos තියෙන ඉන්න වාක්‍යයයි හරි. එහෙනම් මම cos alpha ධන beta සමානයි cos gamma කියලා පෙන්වනවා කියලා. හැබැයි ඊතරවා තේරුම් ගන්න ඕනේ එතකොට ඔයා මේ tan alpha සුරෙන් cos gamma ව ගන්නත් ඕනේ. මෙහි cos alpha ධන beta එහෙම අවස්ථාවක් තියෙනවා. හරි? හරි මේකෙදි මම කියන්නේ එතකොට මේ cos alpha ධන beta කිව්වහම මේවානේ දැන් cos alpha ධන beta කිව්වහම කවුද උත්තරේ? cos alpha ධන beta කියන්නේ cos alpha cos beta ධන නම් ඍණ sin alpha sin beta නේ. ඕකනේ. එතකොට මම cos alpha ව දන්නවා වුණාට මම cos beta ව මෙතනින් cos beta හොයන්නත් ඕනේ sin alpha ව හොයන්නත් ඕනේ sin beta හොයන්නත් ඕනේ. ඊට පස්සේ cos gamma ව හොයන්නත් ඕනේ. බඩ වැඩ වැඩි. ඒකින්ද මේක බහුතරයක් කියව තියෙන්නේ tan ඇසුරෙන් ඉඳලා මම තීරණය කරනවා මේක tan වලටම යන්න. හරි. හරි එතකොට දැන් එහෙනම් මේක පෙන්වන්න ඕනේ මම ගන්නවා tan alpha ධන beta සමානයි කවුද tan alpha සමානයි කවුද tan alpha ධන tan beta බෙදීම 1 ඍණ tan alpha tan beta 1 ඍණ tan alpha tan beta. හරිද? හරි මේකේ වා කියනවා මෙතන tan beta වා දන්නවා. හරි. ආ tan beta දන්නවා නම් tan alpha අපි දන්නේ නැහැ. tan alpha අපි දන්නේ නැහැ. අපි දන්නේ cos alpha ව. ඉතින් ඒකට තමයි ත්‍රිකෝණමිතිය කරපු පළවෙනිම දවසේ අපි සාකච්ඡා කරේ ඔය sin cos tan ගැන කතා කළා. එක් අනුපාතයක් දන්නා විට අනිත් අනුපාතය ලබා ගැනීම. අපි කරා එක් අනුපාතයක් දන්නා විට අනෙක් අනුපාතය ලබා ගැනීම. ඒ කියන්නේ මේ ඒක ත්‍රිකෝණමිතියේ පළවෙනි දවසේ. මේ අපි ත්‍රිකෝණමිතිය ඊට පස්සේ දවස් 10ක් විතර සාකච්ඡා කරලා දෙවනි කොටසට දෙදෙනි පළවෙනි දවසට ඒක ඕනේ නෑ. කියන්නේ ඒක පුංචි දෙයක් කියලා අතාරින්න බෑ. ගණිතයේ තියෙන විශේෂත්වය ඒකයි. කිසිම දෙයක් පුංචි දෙයක් කියලා අයින් කරන්න බෑ. මේක පුංචි දෙයක්. මේක මට ඕනේ වෙන්නේ කියලා අයින් කරන්න බෑ. පුංචි දෙය වෙන්නේ මොකද්ද කියලා අපි දන්නවා. පුංචි දෙයක් වෙන්නේ කොහොමද? අපි ගයක් ගලුවොත් ගේකට සාපේක්ෂව දොරක් එන පොඩි, දොරට සාපේක්ෂව ලොක් එක එන පොඩි, ලොක් එකට සාපේක්ෂව යතුර එන පොඩි. මේ ගේකට සාපේක්ෂව දොර සෑහෙන පොඩි, දොරට සාපේක්ෂව ලොක් එක සෑහෙන පොඩි, ලොක් එකට සාපේක්ෂව යතුරක් පොඩි. හැබැයි අර ගෙදර අරින්න පුළුවන් යතුරේ. හැබැයි අර ගෙදර අරින්න පුළුවන් යතුරේ. ඒ නිසා පොඩි කියලා කාවත් අපිට අයින් කරන්න බෑ ගණිතයේදී. එහෙනම් අර පුංචි තිය සිද්ධාන්තයත් ඕන. අපි කොහොමද එක්කෙනෙක්ව දන්නවා නම් අනිත් කෙනාව දාගත්තේ මං කිව්වා ත්‍රිකෝණයේ ත්‍රිකෝණයක් ගන්න. ආ මේක අපි ඇල්ෆා කෝණය කියලා ගන්නවා නම් cos කියන්නේ බද්ධපාදයේ 4 බෙදීම කර්ණය 5. එහෙනම් මේක පයිතගරස් ප්‍රමේය මට මේක 3යි කියලා කියන්න පුළුවන්. එහෙනම් මට එතනින් දත් වෙනවා cos alpha ව දුන්නාම tan alpha කියන්නේ මට ලියන්න පුළුවන් 3 බෙදීම 4 කියලා. මේක තමයි විශේෂත්වය. cos alpha ව දුන්නොත් මට ලියන්න පුළුවන් sin alpha ලියන්නත් පුළුවන් tan alpha ලියන්නත් පුළුවන්. හරිද? හරිද? tan alpha කියන්නේ කවුද? 3 බෙදීම 4යි. ධන tan beta කියන්නේ කවුද? tan beta කියන්නේ 3 බෙදීම 5යි. බෙදීම 1 ඍණ 3 බෙදීම 4 වතාවක් 3 බෙදීම 5යි සමානයි පොදු හරය ගන්න 20. පොදු හරය 20 ගන්න. 20 ගත්තාම මේක 5ෙන් වැඩි වෙනවා 3 වතාවක් 5. 15යි. මේක 4ෙන් වැඩි වෙනවා 3 වතාවක් 4 12යි.
බෙදීම එක රින තුන්ගතාවක් තුන කියන්න නමයයි නමේ බෙදීම විස්ස වෙන නමේ බෙදීම විස්ස වෙන සුළු කරමු හරි දැන් සුළු කරමු එකතු කරාම 15යි 12යි කියන 27 බෙදීම 20 පොදු හරේ 20 දෙන එන 20 ගත්තාම 20 රින නමේ බෙදීම 20 හරි අමයාට මෙයි ගත් වෙන සමානයි 27 බෙදීම 11 27 බෙදීම 11 කියන්නේ tan ගමා මේක සමානයි tan ගමා දැක දෙන මල්ල යන බලුවා tan alpha ධන beta සමානයි tan ගමා වෙනවා එහෙනම් මල්ල යන බලුවා alpha ධන beta සමානයි ගමා අයි කියන්නේ අපිට දත්තේ ගාන ලියන්න බව පෙන්වන්න ඕනේ කවුද cos inverse 4 බෙදීම 5 ධන tan inverse 3 බෙදීම 5 සමානයි tan inverse 27 බෙදීම 11 වෙනවා සමානයි tan inverse 27 බෙදීම 11 වෙනවා පැහැදිලිද tan inverse 27 බෙදීම 11 කියලා මට ගන්න පුළුවන් පැහැදිලි හරි ඒක තනියෙන් කරව කටිය අතුස්සන්න තනියෙන් කරපු කටිය අතුස්සන්න හොඳ ඉන්නවනේ කිප දෙකක් හරි වුණා අනිත් කටියත් ඒක කරන්ද පැහැදිලි හරිද හරිතොර ඒ ආකාරයෙන් අපි ප්‍රතිලෝම සිද්දවල පළවෙනි දවස ඉවර වෙනවා මේක උගලන්ට මේ ඔක්කොම ටික try කරන්න පුළුවන් අපි මේක තියෙන පළවෙනි ගැට සමීකරණ විසඳීම කරන්න බෑ අනිත් එක ඔක්කොම කරන්න පුළුවන් කරන්න කම නැහැ එකක් දෙන කරන්න මම ඊළඟ දවස් අපි පැය දෙකක් විතර අරගෙන ප්‍රතිලෝම ස්විත වල අපි මේක කතා කරලා ඊට පස්සේ සමීකරණ විසඳීම කතා කරනවා ඊට පස්සේ අපි සාධාරණ විසඳුම් වලට යනවා ඉතින් කාට හරි තේරෙනවා නම් මේ ටික කරද්දි මට අර මුල් ටික එක්ක මතක නැහැ මූලික ත්‍රිකෝණමිතිය ලබන සතිය අපි සාධාරණ විසඳුම් පටන් ගන්නවා ඒකෙදි මූලික ත්‍රිකෝණමිතිය මේ පාවිච්චි කරාට වඩා සෑහෙන උමනා වෙනවා ඒකින්ද මේ සතිය තුලවත් අඩු ගානේ පොඩ්ඩක් ආය ආයි මූලික ත්‍රිකෝණමිතිය ගණන් ටික බලන්න ඒක තියෙන මූලික සිද්ධාන්ත ටික බලන්න බලලා ඒ පාඩම් ටික ඕකේ කරගෙන එන්න පැහැදිලිද හරි මම මේක කියන්නම් අවශ්‍ය කෙනෙක්ට සටහන් කරගන්න මම දැන් පැහැදිලි අපි කොහොමද ෆිසිකල් ක්ලාස් වලට යන්නේ පෙබරවාරි මාසෙ දැන් යන්නේ එතකොට මේ වෙලාවල් වෙනස් වෙන්නේ නැහැ සෙනසුරාදු දේ සහ ස්පෙෂල් ගෲප් එක සම්භාවිත කියන වෙලාවල් වෙනස් වෙන්නේ නැහැ නමුත් එතනින් පස්සේ අපි දිගටම කරන ඔන්ලයින් ක්ලාස් එක කරනවා ඒ ඔන්ලයින් ක්ලාස් එකේ තමයි වෙලාවේ පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන් ඒක මම කියන්නම් මම දැන් ප්‍රසන්න සේ කරන්නේ සෙනසුරාදු හවසට මට ඒ වෙලාව කරන්න බෑ ඉතින් ඒ වෙනුවට මම වෙන වෙලාවක් කරන්න හරි ඒක මම කතා කරලා කියන්නම් එතකොට කවුරු හරි කෙනෙක්ට ත්‍රිකෝණමිතිය අවුල්ලාගේ තේරෙනවා නම් අපි ලබන බදාදා මේ සති බදාදා පටන් ගන්නවා මුල සිට ආරම්භන පන්තියේ ත්‍රිකෝණමිතිය පටන් ගන්නවා ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ඒ ටික මේ අල්ලගෙන කාඩර දෙනවා නම් ඒ ත්‍රිකෝණමිතිය කරපු කාලේ මගේ ඉච්චර ඌමනාවෙන් ඒක ඉගෙන ගන්න නැහැ කියලා කාඩර හැංගීමක් තියෙනවා නම් ඒ ක්ලාස් එකට එන්න පුළුවන් මම ඒක මේ ක්ලාස් එකට ඇක්සස් මම හදලා දෙන්නම් පැහැදිලිනේ හරි එහෙනම් ආයි කියන අලුත් ආපු අවුරුද්ද හැමෝටම සුබලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා අර මම කිව්ව විදිහට ෆවුන්ඩේෂන් එක හොඳට ගහ ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා 2021 අවුරුද්දේ මේ අවුරුද්දේ ගෙදර බොඩිය හොඳට ගහ ගන්න මේ අවුරුද්ද වැඩ කරොත් හොඳට සති මේ අවුරුද්ද පුරාවට සතියට පැය 35 40 වගේ 40 45 වගේ රේන්ජ් එකකින් වැඩ යන්න පුළුවන් නම් ලබන අවුරුද්ද ලේසියම පැය 60ක් 75ක් 60ක් 70ක් වැඩ කරන්න පුළුවන් ලබන අවුරුද්ද අපිට තියෙන වහලවල ටික ගහලා දොරවල් ටික ගහලා ගරෙල් ටික ගහලා වැඩ ටික ඉවර කරන්න විතරයි. පැහැදිලිද? හරි එහෙනම් අපි අද ඉවර කරමු පරිසරෙකින්ද ගෙවල් වල